අයිබෝවන් සුබ උදැසනක් ප්‍රාර්ථනා කරනවා ක්‍රීඩාවලි ඔබ සියලු දෙනාට 63 වන මැංගු සටන කළුතර විද්‍යාලය සහ කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ 63 වන මහා ක්‍රිකට් සංග්‍රාමය අදිනේදී දෙවන දිනයටත් සරේ විලේජ් ක්‍රීඩා පිටියේදී ආරම්භ කිරීමට දැන් සියලු කටයුතු සූදානම් කරමින් සිටින්නේ විශේෂයෙන්ම තරගයේ ආරම්භ වීමට නියමිතව තිබෙන්නේ උදෑසන 10ට නමුත් ඊයේ දිනේ රාත්‍රියේ ඇදහිලුණු ධාරානිපත වර්ෂාව ඒ වගේම අද දිනේ උදෑසන ඇදහිලුණු වර්ෂාපතනයත් සමගින් ක්‍රීඩා පිටියේ තෙත සහිත තත්ත්වය නිසාවෙන් විනිසුරුවරුන් තවමත් තීරණය කර තිබෙනවා තරගයේ තරමක් පස්සට දමන්නට. ඉතින් මේ වෙන විට තත්ත්වය තිබෙන්නේ විනිසුරුවරුන් තීරණය කර තිබෙනවා නැවතත් 10:50ට ක්‍රීඩා පිටිය පිළිබඳව විමසන්නට සහ තත්ත්ව පරීක්ෂාවක් සිදු කරන්නට. ඒ වනතෙක් තරගය ආරම්භ කිරීමට කටයුතු සූදානම් කර සිටිනවා ක්‍රීඩා පිටියේ කාර්ය මණ්ඩලය. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ක්‍රීඩා පිටි කාර්ය මණ්ඩලය හැකි ඉක්මනින් මේ ක්‍රීඩා පිටිය අදිනේ දෙවන දිනේට තරගය ආරම්භ කරන්නට ලබා දෙවි කියන කාරණාව නැවතත් 10:50ට උදෑසන 10:50ට තරගයේ තතු නැත්නම් ක්‍රීඩා පිටියේ තත්ත්වය පිළිබඳ තීරණය රැගෙන ඔබ වෙතට ගෙනීමේ බලාපොරොත්තුවෙන් සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට. Full time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think right, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care, styles to beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years.
වෙනුවෙන් සම්බන්ධ වෙනවා ඊයේ දිනේදී කළුතර විද්‍යාලය වෙනුවෙන් තමන්ගේ උපරිම වගකීම ඉටු කළ ක්‍රීඩකයා යුතික දිල්රුක් අයිබෝන් අයිබෝන් මම මුලින්ම කැමති දැනගන්න ඊයේ දිනේ ඉනිම සුවිශේෂී ඉනිමක් ප්‍රවේගකාරී ඉනිමක් කොයි වගේ සැලසුමක් සහිතද ඊයේ දිනේ ක්‍රීඩා පිටියට පැමිණි ඊයේ විකට් එක හොඳට තිබ්බා එතකොට බැට් කරන්න ලේසි වුණා එහා පැත්තේ හිටපු බැට්ස්මනුත් හොඳ ඇන්කර් රෝල් එකක් ගාලා සහයෝගය දුන්නා අපිට මට ඉතින් විකට් එක ලේසියින්ද පාරවලට යන්න ලේසි වුණා අපි දැක්කා ඇත්තටම ඔබ ඊයේ දිනේදී පොසිටිව් ක්‍රිකට් එකක් සෙල්ලම් කරනවා. ඒ කියන්නේ ඔබ එක් අන්තයකින් ලිවිරු ඇන්කර් රෝල් එක ප්ලේ කරද්දී ඔයා සම්පූර්ණයෙන්ම ඔයාගේ වගකීම ඉටු කරා අනිත් පැත්තෙන් ප්‍රෙෂර් එක ගන්න නැතුව ඉතාමත් හොඳින් ප්ලේ කරා. ලිවිරුගෙන් ඔබට ලැබුණු සහයෝගය. ඉතාම අනර්ගයි. හොඳ සහයෝගයක් ලැබුණා. මම කොහොමද ගහන්නේ පොසිටිව් ක්‍රිකට් එක. හැමදාමත් ඔහොම තමයි ගහන්නේ. එයාගෙන් සහයෝගය ඒ පැත්තේ එයා මෝඩ පාරක් ගහලා විකට් එක ගියා නම් අපි කඩා වැටෙන්න තිබ්බා. ඒත් එයා හිටපු ඉඳ හොඳට ශක්තියක් ලැබුණා. එහෙම තමයි වුණේ. ඒ වගේම දැනගන්න කැමති දැන් ඊයේ දිනේ ඔයගොල්ලෝ ලකුණු 241ක් බෝඩ් එකට දානවා. ඔයගොල්ලෝ දැන් අදිනේ පන්දු යවනවා. සහ ඊයේ දිනේදී පන්දු වර 15ක් ක්‍රියාත්මක කරා. කොයි වගේ සැලසුමක්ද අද දිනේ තියෙන්නේ? මොකද ඊයේ දිනේදී ඔබ වැඩි වේලාවක් කඩුවේ රැඳී සිටියා. ඔබ දන්නවා තනතිරුවේ හැසිරීම කොයි වගේද කියලා. බැටින් විකට් එකක් තියෙන්නේ. ඒ අනුව හොඳට බැට්ස්මන් වැරදි පාර ගස්වල තමයි විකට් කැපෙන්නෙත් නෑ කොහොමත් බෝල් කර අර දඟ කවලා නම් විකට් එකක් ගන්න අමාරුයි ඒකින්ද බැට්ස්මන්ගේ වැරද්ද කරලා තමයි විකට් එකක් ගන්න ඕනේ ඒකට ඉතින් අපේ බෝලර්ස්ලා ලෑස්ති වෙලා ඉන්නවා දැන් ඔක්කොම ප්‍රැක්ටිස් කරලා ඔක්කොම කතා කරලා තියෙන්නේ කොහොමත් ඒගොල්ලන් අඩු ගානට කඩලා ආයෙ බැට් කරන්න තමයි අපි බලාපොරොත්තු එයා කියන්නේ තමයි ඊයේ දිනේදී සුවිශේෂී ඉනිමක් ක්‍රීඩා කළ ක්‍රීඩකයා යුතික දිල්රුක් අපත් සමගින් අදහස් දක්වන්නේ නැවතත් ඔබට සම්බන්ධතාවය සමග සිටිනේ ඊයේ දිනේදී කළුතර විද්‍යාලයේ ඉනිම මැද පෙළ ශක්තිමත් කළ පිටිකරුවා තීක්ෂණ තාරුක අයිබෝන් තීක්ෂණ දැන් ඊයේ දිනේ ඔබ පිටියට යනට කඩළු පහ බිඳ වැටලා එක් අන්තයක හංසක ඉතාමත්ම හොඳින් වේගයෙන් පන්දුර පහර දෙමින් සිටි පිටියට ඇතුළු වෙනකොට මොන වගේ ප්ලෑන් එකක් ඇතුවද ඔබ ඊයේ ක්‍රීඩා පිටියට ගියේ අපිට තිබ්බේ ගොඩක් 200 ටාගට් එක ඇචීව් කරන්න යනකොට පට ප්‍රෙෂර් එකෙන් මේ මැද්දට ගියේ විකට් පහක් ගිහිලා තිබ්බේ ඒකාන්තයක හංසක අනුපම ඉතා දක්ෂ ලෙස පන්දුවට හයියෙන් පහර දුන්නා ඒකින්ද මට තිබ්බ ප්‍රෙෂර් එක ගොඩක් අඩු වුණා පන්දුවට බය නැතුව පේස් ගන්න පන්දුවට ලකුණු ඇචීව් කරන්න හංසක අනුපමගේ දක්ෂ පාරවල් නිසා තමයි බය නැතුව විකට් එක මට හැසිරෙන්න පුළුවන් වුණේ තීක්ෂණ මම මෙහෙම ප්‍රශ්නයක් අහුවත් ඊයේ දිනේදී කළුතර විද්‍යාලයේ ඕගොල්ලෝ සතුව තිබ්බ සැලසුම සාර්ථකව අවසන් කරාද පිටිකරණේ ඔව් අපිට දුන්නේ ගොඩක් 200 ඇචීව් කරන්න කියලා මේ විකට් එක බැටිං විකට් එකක් රන්ස් තියනවා පිටේනියේ ගොඩක් අපිට දුන්නේ විකට් එකේ ඉඳගෙන දවසේ ටී එක වෙනකොට අපිට 200 ඇචීව් කරන්න දුන්නේ අපි මෙව්ව කරා මං හිතනවා ඊයේ දවසේ අපි සාර්ථකයි කියලා ඒකම දැන් ඔබ සාමාන්‍යයෙන් අපි දන්නවා තුන් ඉරියව්වෙන් දක්ෂතා දක්වන ක්‍රීඩකෙක් පන්දු යෑමෙන් පවා ඔබ දක්ෂතා දක්වනවා ඊයේ දිනේදී පන්දු 115ක් ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරනවා
තනතිරුවේ හැසිරීම ඔබ ඉතාමත්ම හොඳින් දන්නවා. පන්දියවන්නෙක් වශයෙන් කොයි වගේ සැලසුමද තියෙන අද දිනේදී තිස්ස විද්‍යාලය කණ්ඩායම මෙල්ල කරන්න? පන්දියවන්නෙක් වශයෙන් තව ලකුණු 100ක් ඇතුළත මේ ඕල් අවුට් කරලා අපි ෆලෝන් එකක් දෙන්න තමයි ගොඩක් බලාපොරොත්තු වෙන්නේ. විකට් එකේ ගොඩක් කැපෙන්නේ නැහැ. පුළුවන් තරම් බැට්ස්මන්ට වැරදි පාර ගස්සලා තමයි බැට්ස්මන් විකට් එක අරගෙන කොහොම හරි ෆලෝන් එකක් දීලා ආයෙ අපි බැට් කරලා අවුට් රේට් එකක් ගන්න තමයි අපි බලාපොරොත්තු. එසේනම් සුබපතන තීක්ෂණ ඔබටත් එයා කරනු තීක්ෂණ තාරුක අපත් සමගින් අදහස් දැක්වේ. With the two opening batters walking out into the center. They cannot waste the new ball. That's a beautiful shot. That's a cracking shot. That's the there you go. That was in the air and it's got him. Line went two left right batters in action. ඒවෙන් වැලකෙන්නේ කොහොමද කියලා කියා දෙන්න කියලා පත් කරලා දෙනවා. ඒ තමත් වැඩගත්. ඒ අතරබර අලංකාර වැඩගත්. අලංකාර පුල් කිරීමක් ඒවට පන්දුව මිඩ් විකට් කළා. 2007 වසරේ තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ ක්‍රීඩා පිට ලැබෙන. ඒ අතරවාරයේ අලංකාර ඕන් ඩ්‍රයිව් 55ක පමණ කාලයක් වැය කළා තියෙනවා. නමුත් වෙනදේ 40ක් පමණයි වැය කළේ. ඉවර කිහිපයක් ඉදිරියට පැමිණීමෙන් අලංකාර ඕන් ඩ්‍රයිව් පහරක් උඩ පන්දුවකට right arm leg spinners. That's a Joseph Voltas. That will be put away. And on top of that, this is good batting Hemanta by. And this is still the first session of a play, and still he middles that through the offside. Now that's much better. That is good to see. That could be that first boundary we were talking. ලකුණු 71 කඩුලයි 20 වෙනි පන්දුවර ක්‍රියාත්මක වෙන්නේ යුතික දිල්රුක්. මෙන්න යුතික නැවතත් ක්‍රියාත්මකයි. පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙන අලං පෙර පරිදි නැවතත් පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙමින් පන්දු ස්ථානගත කරනවා. ලමු කඩලු දෙවියන්නේ ලකුණු 8කදී ඉන් පසුව තාම දැන් මාත් සමගින් සම්බන්ධ වෙන්නේ ඊයේ දිනේදී තිස්ස විද්‍යාලයේ කණ්ඩායමේ පන්දුවෙන් Tamanගේ වගකීම ඉටු කළ ක්‍රීඩකයා මලින්දු දිල්ෂාන් අයබෝන්. මලින්දු ඊයේ දිනේදී අපි දුටුවා මුල් පෙළ මුලින් තාමත් හොඳින් ක්‍රීඩා කරා කළුතර විද්‍යාලය. නමුත් ඔබගේ පන්දුවේමත් සමගින් ඔබ කෙමෙන් කඩළු බිඳවට්ටන්නට සමත් වුණා. කොයි වගේ සැලසුමක් සහිතවද ඊයේ දිනේදී ඔබ පන්දුවේ? බැස්මන්ලට ලොකු ප්‍රෙෂරයක් දීලා කඩළු දවා ගැනීම වැරදි පාර ගස්සලා කඩළු දවා ගැනීම දඟ පන්දු යවන්නන්ට කිසිම විකට් සපෝට් එකක් නැහැ. බෝලේ කෙලින් බැස්මන්ලට ගොඩාක් හොඳට බැට් කරත හැකි. ඒක තමයි බැස්මන්ලට ලොකු ප්‍රෙෂරයක් දීලා කඩළු දවා ගැනීම තමයි ලොකු ෆෑන්. ඊයේ දිනේදී ඔබ පන්දුවන්නෙක් වශයෙන් එක් අන්තයකින් ඔබ පන්දුවද්දී අනිත් අන්තයෙන් මම හිතන්නේ හොඳ සහයෝගයක් ලැබෙන්න ඕනේ ඔබට ඔය ආකාරයෙන් කඩළු දවා ගන්නට. ඒ කණ්ඩායමෙන් ලැබුණු සහයෝගය කොයි වගේද ඔබට ඊයේ දිනේදී මේ කඩළු බිඳ දවා ගන්න? කඩළු රකින්න සමග සියලුම ක්‍රීඩකයන් ලොකු සපෝට් එකක් දුන්නා මට. කැප්ටන් වයිස් කැප්ටන් අනිත් කට්ටිය ඔක්කොම සීනියර් ප්ලේයර්ස්ලා ලොකු සපෝට් එකක් දුන්නා මට කඩළු දවා ගන්නම. යහපැත්තෙන් ඩොට් බෝල් දාලා දෙන්න. ඒ මගේ ලොකු ප්ලෑන් එකක් තිබේ ඩොට් බෝල් දැම්මල දැම්මා. මම ඔබේ සැලසුම ඊයේ දිනේදී සාර්ථක වුණා. කඩළු 4ක් දවා ගන්නට සමත් වුණා. ඒකම දැන් ඔබ දන්නවා දැන් මේ මහා ක්‍රිකට් තරගයක් 63 වන තරගයේ ඒ වගේම වැඩි ගෞරව තිබෙන කළුතර විද්‍යාලය කණ්ඩායමට ඔබගේ පාසලට මේ වසරේ ගෞරවය ගෙනෙන්නට කොයි වගේ සැලසුමක්ද ඔබ ඊයේ දිනේ පන්දුවාර 70 පුරාට ක්‍රීඩා පිටියේ හිටියා. ඒතර අද කොයි වගේ සැලසුමක්ද තිස්ස විද්‍යාලයට තිබෙන්නේ? අපිට අද පස්සිනිස් ජයග්‍රහණය කර විකට් කඩළු අඩු ගානට පස්සිනිස් ජයග්‍රහණය කර ලීඩ් එකක් දීලා ඒගොල්ලන්ට ඕල් අවුට් කරන්න තමයි අපිට ආගත්තේ. මත් හොඳ අධිෂ්ඨානකින් යුතුව තිස්ස විද්‍යාලයේ කණ්ඩායම අදිනේ ක්‍රීඩා පිටියට පැමිණෙන්නේ. ස්තුතිවන්ත වෙනවා ඔබට සහ ජයග්‍රහණයට සුබ පතනවා. යා කරුණී මලින්දු දිල්ෂාන් අපත් සමගින් අදහස් දක්වුවේ.
ඩ්‍රෝන් ෆික්ස් එක, ෂාප් ලුක් එකට ට්‍රික් එක. Kalutara Vidyalaya taking on Tissa Central Vidyalaya. Prior to launch, he was pretty much defensive. Loud shout. Oh, lofts it high and handsome. Straight over the bowler's head. It's talking about strategies and pointing out this is the way they should be playing. එවර පිටේ පිටදග්‍රය වදින පන්දුව ඇදී යනවා third man කලාපයෙන් ලකුණු 7. අලංකාර ඩ්‍රයිව් කිරීමක් එවර පන්දුව එක්ස්ට්‍රා කවර් කළා. එවර ඉලීමක් කරනවා දැන් 36ක් ඇතුළත කඩලු 4ක් දෙවිකුත් තිබුණා. එවර ගුවන් මාර්ගය තෝරාගන්නේ ලක්. ඒ අතර ඒ තමයි තිබිය යුත්තේ. මොකද MCC නීතිය දැන් අලුතෙන් හදලා තියෙනවා. මේ ආචාර ධර්ම වලට එකතු කර ගන්නවා. සුනෙත් මේ වන විට අර නැති වුණු රිද්මය වැඩි කර ගන්නට එවර අලංකාර පහරක් බැකට් පහර. Once again left right combination, getting things moving for Kalutara Vidyalaya Central. Not ideal. Oh, that's India, and he's out. That's a good catch. Now Karthika Mehuranga. අලංකාර ඩ්‍රයිව් කළුතර විද්‍යාලය කණ්ඩායම ලකුණු ලබාගෙන සිටිනවා. මෙන්න එවර ඉල්ලීම සාර්ථක කළුතර විද්‍යාලය කණ්ඩායම. පිටිකරන දෙදෙනා පාසල් දජ යටින් රැගෙන යන ආකාරය. The tea break. There was a passage. They were clearly looking for quick runs. Full toss down the track. Finds a boundary. එවර ඉලීමක් කරනවා කඩුල මුවක් කිරීමේ වත්. උඩ පන්දුවක් පළමු පෙළ විනිශ්චයකාරවරුන් දෙදෙනෙක්. ඒකම ශාන්ත පොන්සේකා ප්‍රිප්. Yes, certainly good evening to all our listeners and straight away short delivery. That's a good shot again. Short stuff. Get and he bowled him though. මසාරිස්කර් මේ ඊළඟ පන්දුව වරද කතා කරමු. අවසන් පන්දුව මේ පන්දුව ඩ්‍රයිව් ආරක් එල්ල කරනවා පිටේ පිට කරලා දුරු පන්දුව ඩීප් තර්ඩ් මෑන් දෙසින් හතරේ සීමාවෙන් දැන් බරක් ඉෂ්ට කරා. දැන් නෝනි තාමත් ජනප්‍රියත්වයට පත් වී තිබෙනවා. මේ අතර වාරයේ අලංකාර සුපහරක් එල්ල කර දෙවි ගොත් ඒ පන්දුවේ සම්පූර්ණ ගන්න ඉස්සෙල්ලා දිනයට නිමා ගන්න. මේ අතර වාරයේ අලංකාර 41ක් ලබා ගත්තා කළුතර විද්‍යාලයේ කණ්ඩායම සියලු දෙනා දැවි ඔවුන්ට පිළිතුරු වශයෙන් පළතුරු කළුතර පුරවරේ ක්‍රිකට් ගැන කතා කරද්දී කළුතර විද්‍යාලය තිස්ස විද්‍යාලය කියන්නේ දක්ෂ ක්‍රීඩකයන් රැසක් බිහි කරපු විද්‍යාල දෙකක්. ඉතින් මේ ක්‍රීඩකයන් බිහි කිරීම පිටුපස්සේ ඉන්න අපිට නොපෙනෙන චරිත කීපයක්. ඒ වෙනි චරිතය සමග කතා කරන්න සූදානම් වන්නේ අපි කවුරුත් හොඳින් අඳුරන අපේ හිටපු විනිශ්චයකාරවරයෙක් පළමු පෙළ විනිශ්චයකාරවරයෙක් හොඳ පුහුණුකරුවෙක්. ඔහු සුනිල් සලුවඩන. අයිබෝන්. සලු අපි සලු කියලා ආදරයට කියන්නේ සලු දැන් අපි දැන් සාමාන්‍යයෙන් දැන් ඔබ පුහුණුකරුවෙක් විදිහට මේ ආරම්භ කළේ කොයි කාලෙද මොන වසරේද? මම පුහුණුකරුවෙක් විදිහට ආරම්භ කරේ 1986 විතර. 86 විතර ආරම්භ කරා. 86 විතර ආරම්භ කරනකොට ඊට ඉස්සෙල්ලා මගෙත් එක්ක කළුතර විද්‍යාලයේ ක්‍රිකට්
පුහුණුකරු විදිහට හිටියේ රංජන් පරණවිතාන. ඊට ඉස්සෙල්ලා 15න් 15 වගේ කණ්ඩායම් වල පුහුණුකරු විදිහට හිටියේ නිල් රාජපක්ෂ මහත්මයා. එතන නිල් රාජපක්ෂ මහත්මයා සහ රංජන් පරණවිතාන මහත්මයා කරබහුල වෙනකොට තමයි මට කළුතර විද්‍යාලයේ පුහුණුකරු තනතුර බාර ගන්න සිද්ධ වුණේ. ඒ අතර වාරයේදී අපි විශේෂයෙන්ම කතා කරනවා ඔබ පුහුණුකරුවට ඉඳෙද්දිත් ඒකම අර පෙර කී පුහුණුකරුවන් අපි දන්නා රංජන් පරණවිතාන අපේ මාධ්‍ය මිතුරෙක් ඒකම නීල් රාජපක්ෂත් හොඳ පුහුණුකරුවෙක්. දැන් අපි කතා කරොත් එහෙම ඔබ බිහි කරපු ක්‍රීඩකින් මතක් කළ යුතුයි අනිවාර්යයෙන්ම. මම බිහි කරපු ක්‍රීඩකයන් අතර ප්‍රධානම චරිතයක් වෙන්නේ ගොඩක් දුරට ටීඑම් ඩිල්ෂාන්. දැන් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක තනතුරත් ඔහු කාලයක් ලැබුවා. ඒ වගේම තවත් ක්‍රීඩකයන් ගොඩ දෙනෙක් ඉන්නවා. ඒ කාලේදී ඊට පෙර දුලිප් ලියනගේ ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරා කළුතර විද්‍යාලයෙන් ක්‍රීඩා කරපු පළවෙනි ක්‍රීඩකයා ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් මේක පන්දු යවන්නෙක් විදිහට. ඒ වගේම ඊට පස්සේ ටීඑම් ඩිල්ෂාන් ඊළඟට මාලිංග බණ්ඩාරගෙන් පස්සේ රුවන් සුජීවගෙන් පස්සේ මිලින්ද සිරිවර්ධනගෙන් පස්සේ පැතුම් නිස්සංක ඔය ආදී ක්‍රීඩකයන් ගොඩාක් ශ්‍රී ලංකාව නියෝජනය කරා. ඔබටත් අහිංසක ආඩම්බරයක් තියෙනවා. අපි විශේෂයෙන්ම කළුතර පුරවැර ගැන කතා කරද්දී කළුතර විද්‍යාලය ගැන කතා කරද්දී තියෙන සම්පත් විශේෂයෙන්ම ක්‍රීඩා පිටිය එතරම් ලොකු ක්‍රීඩා පිටියක් නෙමෙයි. ඒ තියෙන සම්පත් වලින් කොහොමද ප්‍රයෝජන ගන්න පුහුණුකරකෙට අපිට දෙන්න පුළුවන් උපදේශය මොකද? අනිත් හුඟක් පුහුණුකරෝ කියන අපිට තියෙන සම්පත් මැදේ මේ හොඳ ක්‍රීඩකයෙකු බිහි කරන්න හරි අමාරුයි. මොකද්ද අපිට තියෙන කියන්න තියෙන නව පුහුණුකරවන්ටත් මේ තියෙන සීමිත සම්පත් වලින් කොහොමද ප්‍රයෝජන ගන්න කියලා. එමයි සම්පත් නැති කියලා අපි යම් කිසි දෙයක් අමාත් කරලා දැම්මොත් එහෙම කවදාවත් අපිට කිසිම තැනකදී ඒ යන ගමනේ කිසිම ප්‍රයෝජනයක් ගන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් අපිට උගන්වලා තියෙනවා අපි දන්න කාලවල ඉඳලා අපිට පුහුණු කරපු වෑන්සිල්ලා මාත්‍යාගේ ඉඳලා තියෙන අඩු සම්පත් වලින් කොහොමද ප්‍රයෝජනය ගන්න කියලා වැඩිපුරම වෙන්න ඕනේ ළමයින්ගේ පුහුණු කටයුතු කිරීම වලදී ළමයින්ගේ මනස හදාගන්න එක. ඒ මනස හදාගන්න එක වගේම ඒ ළමයි එකතු වෙලා යම් දේවල් කරන්න පුළුවන් සීමිත සම්පත් ප්‍රමාණකින් අපිට කළුතර විද්‍යාලේ විකට්ස් දෙකයි තිබුණේ. අපේ විකට්ස් දෙක අතරේ සියලුම මට්ටමේ ක්‍රීඩකයන්ව පන්දුවට පහර දෙන්න කාල වේලාව යොදාගත්තා. ඒ වගේම මැද පොඩි කෑල්ලක් තිබුණේ. ඒ කෑල්ලෙත් ඒ විදිහටම කරා. ඒ වගේම අපිට පොඩි ග්‍රවුන්ඩ් එකක් තිබුණේ. ඒකෙත් අපි කාලයක් තිස්සේ දිගටම කරා. අපේ තියෙන එකම සාර්ථකත්වය හැමතිස්සෙම ඔක්කොම එකට එකා වගේ එකතු වෙලා ඒ කරන දේ හරියට කරපු එක. හොඳයි අපි අවසාන වශයෙන් කියන්න අහන්නට කැමති ඔබගෙන් දැන් මේ පළපුරුදු පුහුණුකරුවෙක් හැටියට මේ වර්තමාන ක්‍රිකට් ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට දෙන්න පුළුවන් උපදේශ මොකද අපේ ශ්‍රී ලංකාවේ පමණක් නෙවෙයි ලෝකේ පුරාම අද මේ අපිත් එක්ක මේ සාකච්ඡාව නරඹ වෙන්නේ නැහැ. ඒ වගේ ක්‍රීඩකයන්ට ඉදිරියට එන්න පුළුවන් දෙන්න පුළුවන් උපදේශ මොකද්ද? පළවෙනිම දේ තමයි ක්‍රීඩකෙක්ගේ තියෙන විනය. විනය අත්‍යවශ්‍යයි. ඒ විනය අත්‍යවශ්‍ය වුණාම ඒ විනය ඇතුළේදී ඒ ක්‍රීඩකයාගේ සියලුම අංග ගොඩනගෙනවා. ඒ වගේම ක්‍රීඩකයෙකුට සම්පූර්ණම අත්‍යවශ්‍යම දෙයක් තමයි තමන්ගේ අප්‍රතිහිත ධෛර්යය. මොකද කිසි දෙයකට නෑ බෑ කියන වචන දෙක අයින් කරලා තමන්ගේ ගමන හරියාකාරව තමන් ඉදිරියට යනවා නම් වෙන දේවල් ගැන හිතන්නේ නැතුව තමන්ට ලොකු සාර්ථක ප්‍රතිඵල ලබා ගන්නයි කියලා මම හිතනවා. හොඳයි අපි දන්නවා ඔබත් පුහුණුකරුවෙක් හැටියට ඒක විනිශ්චයකාරයෙක් හැටියට ශ්‍රී ලංකා ක්‍රිකට් අමිල සේවාවක් ඉටු කරලා තිබෙනවා. අපි ඔබට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගී සම්පන්නව. ඒ කාලේ දකින්න වගේම තමයි සලු. හොඳයි බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන වෝටර් ෆැෂන් නාගොඩපාර කටුකුරුන්.
උණුසුමත් සමගින් සම්බන්ධ වෙනවා මේ 63 වන මැංගුසටනේ දෙවිදොල්වල ප්‍රධාන පුහුණුකරුවරුන් කළුතර තිස්ස විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුතුමන් රිෂාන් සිල්වා මැතිතුමා සමගින් කළුතර විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරුතුමන් පද්මනාත් පෙරේරා මැතිතුමන් මම මුලින්ම කැමති කළුතර තිස්ස විද්‍යාලයේ දෙසට හැරෙන්නට කොයි වගේ සැලසුමක් තිබුණේ? මොකද අපි දන්නවා වයස අවුරුදු 19 වෙනි පාර පාසල් ක්‍රිකට් තරඟාවලිය අවසන් වුණා පමණයි ඔබ මේ මහා ක්‍රිකට් තරඟයත් පැවැත්වෙනවා. ඒ උණුසුමත් සමගින් තමයි දැන් මේ මහා ක්‍රිකට් තරඟයට පැමිණෙන්නේ. මේ තරඟාවලියත් එක්ක කොයි වගේ සැලසුමකින්ද මේ මහා ක්‍රිකට් තරඟයට පැමිණියේ? වයස අවුරුදු 19 පාල පාසල් ක්‍රිකට් තරඟාවලිය මම හිතන්නේ දෙදින ක්‍රිකට් තරඟාවලිය හොඳ මට්ටමින් අපි ඉවර කරා. ඉතින් අපිට හැබැයි ක්වාටර් ෆයිනල් වගේ ස්ථානයකට එන්න බැරුණා. නමුත් කණ්ඩායමක් හැටියට තරඟාවලිය හොඳින් නිමා කරා. ඒකත් එක්ක හැබැයි අපි මේ 63 වෙනි මහා ක්‍රිකට් තරඟයට අපි අනිත් කණ්ඩායම් වගේම අපිත් ආවා. ජයග්‍රහණය කිරීම තමයි අපේ පරමාර්ථය තිබුණේ. ඒක තමයි අපේ ප්ලෑන් එක. එතකොට පද්මනාත් පෙරේරා මැතිතුමගෙන් දැනගන්න කැමතියි. මොකද කළුතර විද්‍යාලයේ පැමිණෙන්නේ අර්ධ අවසන් පූර්ව වටේට පැමිණලා අවසන් 8 දිනකට පැමිණෙනවා. මේ තරඟාවලිය අවසන් කිරීමත් සමගින් මේ මහා තරඟයට පැමිණෙනට කොයි වගේ මම හිතන්නේ ලොකු අධිෂ්ඨානයක් ඇති මේ තරඟය පිළිබඳව කොයි වගේ අධිෂ්ඨානයකින්ද ආවේ? ඔව් ඇත්තටම අපි මේ තරඟාවලිය පටන් ගත්තේ ජයග්‍රහණය මට්ටමින්. ඊට පස්සේ අපි අර්ධ අවසන් පූර්ව වටේට පැමිණියා. ඒකදී අපි සුමංගල මහාවිද්‍යාලයට පැරදුනා. ඒ අවස්ථාවේ ඉඳන් අපි හිතාගත්තා ඇත්තටම අවසන් මේ 63 වෙනි මහා ක්‍රිකට් තරඟය සාර්ථකව මුහුණ දෙන්න ඕන කියලා. ඉතින් අපි පුහුණුවෙන් කටයුතු හොඳින් කරගෙන ඇවිල්ලා මේ මහා තරඟයට මේ සාර්ථකව මුහුණ දෙන්න තමයි අපේ බලාපොරොත්තු වුණේ අනිවාර්යයෙන්ම. රිෂාන් සිල්වා මැතිතුමනි අපි මෙහෙම ගත්තොත් අපි කතා කරොත් කණ්ඩායමක් දැන් ඊයේ දිනේදී අපි දැක්කා මලික් දිල්ෂන් පන්දිය වූ ආකාරය විශිෂ්ටයි. එවැනි ක්‍රීඩකින් ඔබ සතුව සිටිනවා. කණ්ඩායමේ සංයුතිය කොයි වගේද මේ තරඟයට ඔබ රැගෙන ආවේ? ඇත්තනම සමබර කණ්ඩායමක් ඉන්නවා. විශේෂයෙන් පිතිකරුවෝ පන්දු යවන්නෝ සහ පන්දු රැකීම අංශය. ඉතින් ඔබ දකින්න ඇති පන්දු යව ක්‍රීඩකයෝ ඊට අමතරව දැනට අපිට පිතිකරුවන්ගේ දක්ෂතාව බලන්න හම්බුනේ නෑ. මොකද ඊයේ දවසේ අපි තරගෙනවත් නතර කරන වෙනක ලකුණු 34කට කඩුල්ලක්. ඉතින් ඒකෙදි අපිට දක්ෂ පිතිකරු ඉන්නවා. එක අපේ පිතිකරුවෙක් ඉන්නවා රන් 800කට ආසන්න ලකුණු ලබා ගත්ත. ඒ වගේම නායකයා තුන් ඉරියව් දක්ෂතාව දක්වලා තියෙනවා. ඒ වගේම උපනායකයා ලකුණු ලබාගෙන තියෙන රන් 450ක් 500කට කිට්ටු වෙන්නේ. ඒ වගේම පන්දු යෑම අංශයත් හොඳයි. ඒ සංයුතියත් එක්ක තමයි අපි හොඳට පුහුණු වෙලා සියලු දේවල් අපිට අවශ්‍ය මහා තරඟයකට අවශ්‍ය ක්‍රිකට් තරඟයකට අවශ්‍ය ඒ සංයුතිය හොඳ මට්ටමේ තියාගෙන තමයි අපි මහා ක්‍රිකට් තරඟයට පැමිණියේ. පද්මනාත් පෙරේරා මැතිතුමනි දැන් අපි දැක්කා ඊ යුතික පන්දුර පහර දුන්න ආකාරය වගේම තීක්ෂණ හංසක මේ පිටිකරුවන් පන්දුර පහර දුන්න ඉතාමත්ම ධනාත්මක ක්‍රිකට් ක්‍රීඩාවක් වුන් ක්‍රීඩා කරන පොසිටිව් ක්‍රිකට් එකක්. මේ තැනට මේ ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ මේ මනස හැදුවේ කොයි ආකාරයෙන්ද? ඇත්තටම මේගොල්ලෝ පටන් ගන්නකොට නම් ඇත්තටම මේ ධනාත්මකව සිතන්න පුරුදු වෙලා හිටියේ නෑ. ඇත්තටම මේගොල්ලෝ අර ඩිෆෙන්සිව් ගේම් එකක් තමයි මේ ප්ලෑන් කරන් හිටියේ. ඊට පස්සේ මම ඇවිල්ලා ඒගොල්ලන්ගේ මේ ඒ තත්ත්වය පොඩක් වෙනස් කරා. පොඩක් අපි පොසිටිව් පැත්තට යන්න ඕන කියලා. දැන් 2D ගේම් එකක් ගහනවා නම් අපි ඇත්තටම විනින් පොසිෂන් එකට යනවා නම් අපි පොසිටිව් පැත්ත අරගෙන මේ පහරවල් වලට යන්න ඕන කියලා හිතාගෙන. එතකොට ඒ අනුව තමයි අපි පුහුණුවෙන් පටන් ගත්තේ. එතකොට ඒගොල්ලන්ව මම මනස හැදුවා ගොඩක් වෙලාවට දුර්වල පන්දු වලට පහර දෙන්න ඕන කියලා. අනිවාර්යයෙන්ම විකට් එකේ ඉන්න ගමන් පහර දිය යුතුයි ලකුණු ත්‍රැස් කරන්න ඕන කියලා. එතකොට තමයි අපි තරඟයක් වෙනස් කරන්න පුළුවන් නම් ඒ මට්ටමට ගන්න පුළුවන් කියලා. ඔය එක්කම කියමු එතකොට ලිවිරුගේ නැංගුරම බඳුව ඉනිමත් ඒ සැලසුමක්. අනිවාර්යයෙන්ම එක පැත්තකින් මේ අපි විකට් එක ආරක්ෂා කර ගන්න ඕන. ඒ ප්ලෑන් එක තමයි අපි ගෙනිච්චේ. මොකද යුතික වේගෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් අනිවාර්යයෙන්ම. ඔහු ලකුණු අතර පැමිණෙනවා කියන්නේ අනිත් පැත්තෙන් මේ පොඩක් විකට් එකේ ඉන්න පුළුවන් එක්කෙනෙක් අනිවාර්යෙන් ඉන්න ඕන. ඉතින් ඒ සැලසුම තමයි අපි ගොඩක්ම ක්‍රියාත්මක කරේ. රිෂාන් සිල්වා මැතිතුමනි අපි දැන් කතා කරොත් මේ වගේ තැනකට එන්න ලේසි නෑ. පාසලේ විදුහල්පතිතුමන් එතකොට ක්‍රිකට් බාර ආචාර්යවරුන් අජිෂ්ෂෙන් කොයි ආකාරයෙන්ද ඔබට සහයෝගය දැක්ුවේ? විශේෂයෙන් මතක් කරන්න ඕනේ විදුහල්පතිතුමා. මේ විදුහල්පතිතුමාගේ සහයෝගය ඒ වගේම නියෝජ්‍ය විදුහල්පතිනියක් අපිට ක්‍රීඩාව සම්බන්ධව ඉන්නවා. එතුමියවත් මතක් කරන්න ඕනේ. ඒ වගේම ආදි සංගමයේ සියලුම සමාජිකයන් මම හිතන්නේ සෙක්‍රටරි එතන දෙදෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ ඇතුළු කමිටි මෙම්බර්ස්ලා ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඊළඟට විශේෂයෙන් මතක් කරන්න ඕනේ ආදි ක්‍රිකට් ක්‍රීඩකයන්. ඔවුන් අපිට සහයෝගය ලබා දුන්නා. ඒ වගේම දෙමාපියෝ අමතක කරන්නම බෑ. ලොකු සේවයක් කරා මේ ළමයින්ට අවශ්‍ය දේවල් ලබා දෙමින්. ඔය ඒ වගේම අනුග්‍රහයක. ඉතින් ඔක්කොම එකතු වෙලා තමයි මේ තරඟාවලිය සඳහා මේ තරඟය සඳහා අපිට හොඳ කණ්ඩායමක් නිර්මාණය කරගෙන හොඳ මානසික මට්ටමකින් මේ තරඟයට සහභාගී වෙන්න පුළුවන් උනේ ඔය කියන සියලු දෙනාම. ඒතකොට මම ඇත්තට මේක අවස්ථාවක් කරගන්නවා. ඒගොල්ලන්ට විශේෂ ස්තුතියක් හැටියට මේ කරපු දේවල් වලට ඒ ලබා දුන්න දේවල්ට. ඒ වගේම මගේ පවුලේ අය වුණත් හැමෝම එකතු වෙලා මේ දුන්න සහයෝගය නිසා තමයි හොඳ මානසික මට්ටමකින් අපිට මෙම තරඟයට සහභාගී වෙන්න පුළුවන් උනේ.
එක මතක් කරමු කණ්ඩායම සින්න සහාය පුහුණුකාර මණ්ඩලය. සමා වෙන්න ඕනේ මට ඇත්තටම ඒ ගැන මතක් කරා. ඉතින් සහාය පුහුණුකරුවෝ ඉන්නවා විශේෂයෙන් හේෂාන් ලක්ෂිත. ඔහු ලොකු සේවයක් කරනවා කණ්ඩායමට සහ මට ඒ වගේම අපේ පාසලේ ක්‍රිකට් වලට. ඊට පස්සේ අවන්ත ඒ වගේම නිරෝෂ අපේ ලේඩි කෝච් කෙනෙක් ඉන්නවා සහාය පුහුණුකරණයක් හැටියට. ඊට අමතරව අපිට ට්‍රේනර් කෙනෙක් ඉන්නවා. ඒ විශේෂත්වය තමයි ට්‍රේනර් කල්තර විද්‍යාලයේ සමීර. ඊට පස්සේ ෆිසියෝ කෙනෙක් ඉන්නවා ලක්මල්. මේ පුහුණුකාර මණ්ඩලයේම ලොකු සහයෝගයක් ලබා දුන්නා මේ තරඟාවලිය සහ මෙම මහා ක්‍රිකට් තරගය සඳහා මගේ කණ්ඩායම හොඳ මට්ටමට ගේන්න. පද්මනාත් පෙරමැතුමට අවස්ථාවක් තිබෙනවා මේ කළුතර විද්‍යාලයේ ක්‍රිකට් ක්‍රීඩාව මේ තැනට ගෙනෙන්නට සහයෝගය දුන් සියලු දෙනා මතක් කරන්නට. ඇත්තට මේ ගැන ඇත්තටම කියන්න ඕන මේ රිෂාන් මල කිව්වා වගේම ඇත්තටම අපේ ආදිශිෂ්‍ය සංගමයේ ක්‍රිකට් මේ ආදිශිෂ්‍යෝ අනිවාර්යයෙන්ම විදුහල්පතිතුමා ඒ වගේම මේ අපේ ක්‍රිකට් බාර ආචාර්යවතුමා ඒ වගේම දෙමව්පියෝ සියලුම ක්‍රීඩකයෝ සියලුම ක්‍රීඩකයන්ගේ දෙමව්පියෝ සියලුම ආදිශිෂ්‍යෝ ක්‍රිකට් ගහපු ආදිශිෂ්‍යෝ ඒ හැම දෙනාගේම උදව් ඇතුව තමයි අපි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. මේ මහා ක්‍රිකට් තරගය සංවිධානය කරලා තියෙන අන්තිම දැක්කම ඇත්තමත්ම සන්තෝෂයි. ඒගොල්ලන්ගේ කැපවීම හා මාන්සිය ඇතුළුව සියලුම දේවල් හොඳින් සිද්ධ වෙලා ඒගොල්ලන්ට විශේෂ ස්තුතියක් කරන්න ඕන. ඇත්තට මේ අවස්ථාවේදී මේ අපි මේ මහා තරගයට කැඳවාගෙන ඇවිල්ලා මේ වගේ හොඳ තරගයක් සංවිධානය කරලා අපිට මෙතන මානසිකත්වය හදලා දුන්නට බොහොම ස්තුතියි ඒගොල්ලන්ට. එකම තව එක දෙයක් දැනගන්න කැමතියි. මේ පළවෙනි වතාවට තමයි කළුතර විද්‍යාලයේ තිස්ස විද්‍යාලයේ තරගයක් සජීවීකරණය කරන්නේ. කොයි වගේ අදහසද තිබෙන්නේ පිළිබඳව? ඇත්තටම හරි සන්තෝෂයි. ඇත්තටම මේ මායි රිෂානු දෙන්නම කළුතර මේ තිස්ස විද්‍යාලයේ කළුතර විද්‍යාලයේ ක්‍රිකට් ගහලා තියෙනවා. අපිට මේ වගේ අත්දැකීමක් තිබුණේ නැහැ. ඇත්තටම සන්තෝෂයක් හිතෙනවා මේ ළමයින්ට මේ වගේ අත්දැකීමක් ලැබීම සම්බන්ධව. මමත් ඒ ළමයින්ට කිව්වා ඇත්තට මේ පළවෙනි මේ ලයිව් ටෙලිකාස්ට් එකක් හම්බ වෙන්නේ ඔයගලන්ට ඒකෙන් උපරිම ප්‍රයෝජන ගන්න ඕන කියලා. ඒ වගේම මේ සංවිධානය කරපු සියලුම දෙනාටත් ඒක ස්තුතිවන්ත වෙනවා මේ වගේ ලයිව් ටෙලිකාස්ට් එකක් මේ මහා තරගයක් මේ වගේ සජීවී විකාශනයක් ආරම්භ කිරීම සම්බන්ධව. සේනන් දෙදෙනා එක ඉදිරියේ තබාගෙන සැලසුම් අහන්නට යන්නේ නැහැ. දෙදෙනාටම ස්තුතිවන්ත වෙනවා. අදිනේ අපත් සමගින් සම්බන්ධය පිළිබඳව ඒ ආකාරයෙන් තමයි දෙවිදුවල් ප්‍රධාන පුහුණුකරුවෝ අපත් සමගින් අදහස් දැක්වුවේ. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේෂ වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේෂ සංගමයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS කෙම් ප්‍රයිවට් ලිමිටඩ් සහ වන්මිස් ප්‍රයිවට් ලිමිටඩ් දායකත්වය ලබා දීමට හැකිවීම මාලද භාග්‍යයක් ඇටියට සැලකමි. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්.
Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමියඳු මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන Pleasant morning to start off the proceedings for day number 2. This is the Battle of Mangosteens, 63rd edition. Brightest talent of Kalutara district is ready to be in action. Kalutara Vidyalaya taking on Tissa Central College. It was very evenly poised game so far. Tissa Central College, having won the toss, invited Kalutara Vidyalaya to bat first, and they did well. 241 runs they posted on the board, and sturdy replay from Tissa Central College. That's the match summary so far. Kalutara Vidyalaya 241, 73.2 overs. Yuthika Dilduk, the man who scored 74 runs of 62 deliveries, star of the day. Tikshana 52 of 115 deliveries, useful contribution, and Hansaka Anupama 36, and Malidu Dilshan, the chief destroyer for Tissa Central College. Nadundi Silva 3 for 38, Randika Mihiranga 2 for 71, and in replay, Tissa Central College started off little dodgily, having lost a wicket. Ashan Vihas got out for 10, looking good, but Malshan Kavishan and Tinusha Ashen put up a sturdy partnership to end the day on 34 for 1 inside 15 overs. Tinuka Tisara 1 for 12, Nithika Di Fonseca none for 8, Udana Tejaka none for 9, still trailing by 207 runs. This game promises to be an exciting one. We have seen quite a few scintillating batting performances from both the teams. In fact, today we've lost a significant amount of time due to overnight rain delaying the start. Originally was scheduled to be start around 10 a.m. Here's how the bowlers performed. Here's how the batters for Tissa Central College performed. Ashan Vihash looking good but got out for 10. Malsha Kavishan and Tenuka Ashen in the crease doing the duties with the bat for Tissa Central College. 5 extras. Kalutara Vidyalaya bowlers being very efficient with their line and length, and still
all results are possible. Nithika Di Fonseca started off the proceedings with the ball, none for 8. Udan Tejaka, none for 9, and the successful bowler Dinuka Tissara, 1 for 12. Tikshana Taruka, well supported, none for none. As I mentioned, these are some of the brightest talent in the district of Kalutara. Day 2, of course, got delayed, but still the sporting spirit remains, big match spirit remains, crowd flocking in and everything in readiness. 2 umpires, 2 teams, 2 batsmen in the middle. This should be an exciting day. I take this opportunity to welcome my co-commentator Shahas Mahoga Galagamage. Very good morning. It's a very good morning indeed, and it feels good to be back. Still looking a little overcast, cloud hovering around, but things looking bright. We are hoping that the weather will remain the same for the entirety of the completion of this game, purely due to the reason we've got quite a few talented players in the middle. Marsha Kavishan, very stylish, very technically sound batsman. We've seen him batted towards the latter part of the day, defending his wicket. Tenushka Ashen, 7 for 29, giving him a good support. With overnight rain and covers being undercover, the pitch being undercover for long duration, we are expecting a little bit of movement early on, especially with heavy atmosphere. Surprisingly, things looking very pleasant. Now, the bowler from the Combox end is ready to start off the proceeding. This is day 2, Battle of Mangosteen. Here we go. This ball straight away back of the length. Still trailing by 207 runs. Run rate 2.24. Not exciting. We are hoping that Tissa Central will force the issue. Will be looking at the possibilities of ending this game on a high. I'm pretty sure that we will be having quite a few scintillating batting performances from Tissa Central boys as well. And Marsha Kavishan coming on for the next ball. This time once again striving for a little bit of in-swing. Little bit overcooked, went down the leg side. Though Tissa Central College is on 34 for 1, I thought they batted just about 15 overs to get there. Latter part of the day, obvious intention is to keep wickets in hand to start off the day number 2. Marsha Kavishan taken in 47 deliveries, which means both the batters predominantly cautious towards the latter part. And there he goes again, this time left leg defense. Certainly the batters have identified as Marsha Kavishan is certainly not a person to be messed with. I think Nithika Di Fonseca is trying to pitch the ball around a good length and just short of a length. Ideal length should be on a good length and just a little bit fuller. We found that throughout the course of yesterday, bowlers trying to get the ball move towards both directions by pitching it around the same area. There you go once again, short of a length. Gives that much needed split second chance for the batters to get back and judge the ball. If the bowlers can go a little bit fuller, obviously they will straight away negate that opportunity and gets the batsman to play their shots.
Still, score remains 34-1. Malta Kavishan very solid in his defense. Not trying to do anything extravagant. Indeed, trying to confuse the batsman as to whether it will go into the offside or the onside, and making their decision of the batting style a bit harder. Yet again, we saw a defensive action by Kanikashan. Mitikadi Fonseca got all the right attributes to be a good fast bowler. Tall, lean, very good high arm action, very repeatable. 2.15. As I mentioned earlier, run rate isn't all that great. 5 dot balls so far. Kalutara Vidyalaya bowlers trying to keep things tight. And once again, back cut towards deep point region. Just managing to stop the ball before reaching the boundary. 2 more runs to the total. Now, with that, over number 1 is ended. 36 runs on the board for the loss of 1 wicket. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස්ටන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදියට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Bowling Fuller. Yesterday we saw 2 opening bowlers for Tissa Central College not starting things off right, spreading the ball all around, and straight away once he gets the ball pitched up and gets it to move, found the right result, found the desired result in fact. It's indeed that gives a chance for the batsman to just adapt to the pattern of bowling and take the chance when it comes. We saw Diksha Taruka, left arm spin bowler, in comparison to his spin bowling partner, prepared to toss the ball up, give it a little bit of air. And yesterday towards the latter part we've seen a little bit of dustiness in the pitch. Clear indications that spinners are about to get a little bit of purchase off the track. There you go. Flighted, flicked that one towards mid-wicket region. Not going to reach the boundary. Outfield, understandably little slower. But I think the ground staff done a fantastic job. Overnight rain was heavy. Persisting rain in the morning. Still, they took off the covers and got the ground in readiness in no time. Outstanding job by the ground staff. Now Diksha Taruka once again. This time little shorter. Back foot punch towards sweeper cover region. Little bit of an in and out field, a slip, backward point, sweeper cover, extra cover, mid on, mid off, and fielder in the deep at Squalik, which definitely pumped the left arm spinner to bowl slightly outside the off stump with hope of finding an outside edge. Slip fielder eagerly waiting. And they have also got a closing fielder, Silimidov, wearing all the protective gear. Very well bowled and very well played. This is good cricket, solid technique. Current partnership worth 23 runs. We've been telling this, we've been stressing this point that when it comes to two-day schools cricket, partnerships are the key.
trusted partnerships. Cricket, we all know, is a sport that's played by a team, and if the two teammates who are going against the entire battalion of fielders and a fast bowler, if they don't communicate and if they don't build a connection, who else will? Once again, very well bowled. Tikshana Taruka completes his over number 2. Just about a single delivery remains. Marsha Kavishan. You can straight away spot by looking at the way he play his forward defensive shot that he got his techniques covered this time. Nicely driven. On the lookout for a single, not available. Another over completed, 39 for 1. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අපායතෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. Goldie Sausages Value Pack අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie කටට රසක් බතට මසක්. This pitch was bone dry, although a little bit of grass on top of it. Yesterday we discussed about the fact the curators leaving out thin layer of grass, helping the surface to bind together really well. Once again off the bat. So far we haven't seen any changes in behavior. Pretty much the same way the pitch behaved yesterday. Shane, another batsman who got very solid techniques. I think credit should be given to the coaches of both teams. They have done a fantastic job drilling these boys and adjusted their techniques according to the requirements of modern day school cricket. And yet again, Marsha Kavishan coming up for another delivery. Slips on to the mid-cover region. No points scored as of now. Ashan Vishwa, the man, got out for 10 runs. Started off really well. Another batsman who could have gone to make a big one. Yesterday we discussed about the fact stylish left-hander Yutika Dilruk scored a fine 70 plus runs for Kalutara Vidyalaya, and for Tissa Central they'll be hoping something similar, hopefully, from these two batters. Current partnership being a sturdy one, just 23 runs. Coaching staff as well as team management for Tissa Central College definitely hoping these two batters to gather momentum and build a bigger partnership, lay a solid foundation that will keep them in good stead when it comes to chasing down this very challenging total, I would say. 202 runs still trailing. But it needs to be stated that the past few wars have certainly been expensive for Tissa Central College, because we haven't seen any boundaries as of now.
but we got to hand it to Kalutara Vidyalaya cricket fielders who did an excellent job of just about avoiding a boundary which would have gone to Tissa Central College. As we had the opportunity of speaking to two coaches just a while ago, this time driven down the ground nicely, equally well fielded. This is good cricket all around from both the teams. Fuller delivery. Nitika Di Fonseca doing the right thing, gets the batsman play his shots on the front foot. Nothing more than a single. Now Malsha Kavishan, who's on 14, gets a chance. This man Fonseca maintaining a very good line, just the length he should be adjusting. Fuller and down the leg side to complete the over number 2 for the day for Nitika Fonseca, 40 for 1. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino Cement Roofing Sheets. Then you know Rhino. I know. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට Papare beat එකන නැට වේ සෙට් එක තාලට ගස්සල boundary උඩින් කප් එක උස්සමුදේ දී cheer up කරමු අදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම්. Yesterday we had a wonderful crowd, thoroughly entertained by exciting cricket played in the middle by both the teams. Still even Steven. Now 40 runs on the board. Slowly but steadily. That was very nicely played towards deep point region for the first boundary. Tenuk Ashin. That was a neat piece of cricket. Fuller outside the off stump. And beautiful hands. Open the blade to get the placement. There you go. Gorgeous looking shot. This is Central getting a move on, which is exactly what they required. It is easier for us to discuss the strategies, winning strategies, but those who are out there knows the right strategy and what suited them. And it's easier for us to just sit here and discuss the strategies, but they are out there on the field, on the sun, although it's not as bad as yesterday. The rain that interrupted the game in one way was a blessing in disguise. But Tenukashin, the man himself, maintaining the excitement of cricket, bringing back that excitement today with the first boundary. And the two teams, both teams, Tissa Central College and Kalutara Vidyalaya, this is professional cricket by both teams, and it's a professionalism which is quite, in some cases, uncharacteristic of school teams, but these guys are doing a wonderful job. Good thing about the Shanataruka, he's never afraid of fighting the ball. Though he was hit for a boundary, still searching for more wickets. Fielder comes around. Not more than a single. They got runs on the board, still ahead by 196 runs, Kalutara Vidyalaya. Therefore, they can afford to, their bowlers can afford to search for wicket, go on all out attack. Malsha Kavishan, who's on 16. In comparison to his partner, a little too cautious, but that's the requirement of the hour for Tissa Central. They need to score the runs with a good scoring rate, but at the same time keep wickets in hand. That's the key. Once again, a little bit of turn. Try to paddle that one, and wicketkeeper unsighted.
dead ball that was padded intentionally. No intention of playing a shot. So the umpire rightly calling. Run rate steadily going up, 2.52 at the moment. Despite heavy rains, this ground drained pretty quickly and hardly any bare patches. Outside the off stump, punched away. That one straight at the fielder. Under a little bit of discomfort, right to the chest. That's why this position called silly mid-off. Definitely packs a punch. The momentum of a ball just hitting your chest. The rib cage is right there. It sends shockwaves around the body, and certainly it feels because the area around the chest is filled with nerves, receptors that really convey pain. And when a leather ball with such a momentum, around 80 kilometers per hour in some cases, depending on the power of the shot, hits your chest, that's just pain on another level. Thankfully, he looks all right. That was a powerful punch off the back foot. Looks like he always completed 47 for 1. Fonseca once again starting off from the pavilion end. The right-handers for Tissa Central continuing their good work from yesterday. Off the back foot, pretty solid, neat defense. Fonseca searching for wickets. Yes, indeed, Kalutara Vidyalaya has quite a bit of headroom in order for them to search for wickets. But in the same manner, Tissa Central College has enough headroom in terms of wickets. They have 9 wickets left in order to play it safe and score those precious runs and then build up their connection. Previous over was a good one. 7 runs off. Once again, there you go. That's what you want to see. Proper techniques, high elbow, driven through the ground. This is lovely stuff. Looks like Tissa Central too possesses some serious batting talent, which makes it even more interesting. We've been calling both the teams are evenly matched. Both the teams playing in Division 2 Tier A had pretty decent seasons. In comparison to their previous seasons, they haven't been able to replicate the same success. But year in, year out, Tissa Central College as well as Kalutara Vidyalaya producing very high quality cricketers. Then yet again, 19th over in progress. 47 runs at the expense of a wicket. Looking at the bowling, 2 spinners done bulk of the bowling towards the latter part of yesterday, and that one punched away but couldn't find the gap. Straight to the backward point fielder. This year, a team from Kalutara District, in fact, earning a promotion to Division 1, Holy Cross. And I'm sure both these teams in coming years striving to be at the top division.
if I'm not mistaken, Kalutara Vidyalaya been in Division 1 few years back, having dropped down to Division 2. They are eyeing well-deserved Division 1 spot. This year, however, they have not been able to replicate their successful playing patterns from previous years. They performed really well, both the teams, year after year, reaching top 8 quarterfinals, semi-finals, something we've seen frequently. For the same reason, this Battle of Mangosteens attracts so much of attention. Some high quality cricketers in action. Yesterday we've seen Yutuka Dilrup played a fantastic knock. I'm sure he went home and telling himself, why did I throw my wicket? He was looking good for something around 150. This time a bumper, nicely duck underneath, nothing more than that. Never under trouble, the batsman. Telugu Ashane, 1 for the over, call from the umpire. You are only allowed to bowl 2 bumpers above the shoulder line. Here's the replay. Almost a tennis ball bumper. Very short. So batsman had ample time to get down. Tissa Ashane, who's on 16. So far we've seen both the batters being on the defense, doing a solid job. This time back cut, finds a cover fielder for no run, completes the 20th over, 47 for 1, Tissa Central. Left arm spinner and right arm seamer starting off the proceedings. I'm sure in a while we will be able to see a change in bowling. This time off the front foot as usual. Solid defense. Fielding positions in the slips, certainly limiting the options of the batsman. And of course, Kalutara Vidyalaya has placed fielders in all the right spots. They are appealing for a wicket. Is that? No. Signals given coming up for another delivery. Malshad Havishan. See how this one goes. So far we have seen the same pattern repeating, defensive actions mostly. And there it falls, does it? Is it a wicket? That was a beautiful piece of bowling, flighted on a good length, a little bit of turn and stretching the batsman forward. Misses it altogether. Big piece of wicket keeping, but unfortunately, batsman firmly got his foot inside the crease. There you go. Very efficient, very quick glove work there. Sean Kavisha for a moment thought he got a chance for a score. This time, however, gets it finer.
I'm clearly noticing that despite the overnight rain and rain in the morning, this outfield still pretty fast. Two fielders ran out of it. In fact, as the ball reaches towards the boundary line, gathered momentum. Tissa trying his stuff. This is exactly what he's looking for. Get the batsman to play outside the off stump. This time shorter, not ideal. Very neat piece of fielding down at the boundary. Keeping it down for just a single. Tissa trying every trick. Short stuff, fuller stuff. Still, Marsha Kavishan as well as Tenuka Ashin not prepared to give an inch. They got a solid defense. Their defense pretty much sorted out. So Tissa testing their patience. This time off the back foot once again. Sweeper does the fielding. 21st over completed. 50 for 1 Tissa Central. Keel's Crest Naimiri sausages. The bite that bites back. අයිබෝවන් සුබෝදෑසනක් ක්‍රීඩාවල හිතවතුනි සරේ විලේජ් ක්‍රීඩා පිටිය අදිනේදී පැවැත්වෙමින් තිබෙනවා 63 වන මැංගු සටන කළුතර විද්‍යාලය කණ්ඩායම් සමගින් තිස්ස මධ්‍යම විද්‍යාලය ජාතික පාසල ඊයේ දිනේ පළමු දිනේට මේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ පැවතුණා. අද දෙවන දිනේ සරේ විලේජ් ක්‍රීඩා පිටියේ උදෑසන 10ට ආරම්භ වීමට නියමිතව තිබුණා. නමුත් කෙමෙන්ට් ඊයේ දිනේ රාත්‍රියේ වගේම අද දිනේ උදෑසන දැහැල්ලු වර්ෂාපතනයත් සමගින් තරගය ආරම්භ කිරීම ප්‍රමාදුණා. යනුව උදෑසන 11යි මිනිත්තු 15ට තරගය ආරම්භ කිරීමට තීරණය කර මිනිසුරුන්. යනුව දිනේදී පන්දු වාර 87ක් යොමු කිරීමට නියමිතව තිබෙනවා. ඒ වගේම දිවාහාරය දහවල් 1 සිට 1යි මිනිත්තු 40 දක්වා ඒ වගේම 1යි මිනිත්තු 40 සිට උදෑසන දහවල් 3:55 දක්වා දෙවන කාල පරාසයෙන් පසු 3:55 සිට තේපානයට තරඟ නතර කරන්නට සූදානම් මිතුරනේ වගේම හවස 6 තෙක් තරඟයේ දියත් කිරීමටත් නියමිතව තිබෙනවා. ආයුබෝවන් සුබ උදෑසනක් සේන. ආයුබෝවන් සොනෙත් එක්කම දාබර ක්‍රීඩාවල මිතුරනි සියලුම අපේ ප්‍රේක්ෂකයන්ට ජයග්‍රහය දෙන්න ප්‍රාර්ථනා කරනවා. මොකද ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ බොහොම දේශගුණයත් කාලගුණයත් සමග බොහොම කරට කර යන දෙයක්. මොකද අවුව තිබුණත් අමාරුයි, අවුව නැතත් අමාරුයි, වැස්ස තිබුණත් කොහොමත්ම අමාරුයි. ඉතින් අද ඔබගේ වාකාරයෙන් ඊයේ පැවති වර්ෂාව සෑහෙන ප්‍රශ්නයක් වුණා. තරගයේ ආරම්භය ප්‍රමා කරන්නට තරම් කාලය අපිට ගියා. හොඳයි, ලකුණු 52යි තවත් 189ක් අවශ්‍යයි පළවෙනි මේ ලකුණු සම කරන්නට. දැන් අතරම අපි ඔබ සම්මුඛ සාකච්ඡාවට සහභාගී වෙද්දී එක්තරා ක්‍රීඩකයෙක් පවසුවදී ඔහු උත්සාහ කරනවා කියලා ලකුණු 100ක පරතරයක් තියාගෙන පිටිපිට දෙවතාව පන්දුර පහදීමේ වාරය ලබා දෙන්නට. ඒක සෑහෙන අපහසුයි මේ තනතිල්ල දැස බැලීමේදී සෑහෙන ලකුණු තියෙන තනතිල්ල. අනේම තරමක් අර තනකොළ පෙන්නට තිබුණට පිටිකරුවන්ට තරමක් යෝග්‍ය තනතිල්ලක් ඊයේ දිනේදී සහ දින දෙකේදීම තනතිරු වාර්තාවේදී ඇසල සඳහන් කරා වගේම පිටිකරුවන් ඉතාමත්ම හොඳින් මේ තනතිරුවේ
තමන්ගේ දස්කම් පෙන්වමින් සිටින. ලකුණු 52යි එක් කඩුල්ලයි යෙදිනේ නිමවනට ලකුණු 34කට එක් කඩුල්ලයි පන්දු වාර 15ක් අවසානයේ තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම දැන් අද දිනේදී මේ 7 වන පන්දු වාරයේ දිනේ 7 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වෙමින් තිබෙන දිනයට ලකුණු 18ක් ලබාගෙන තිබෙනවා කිසිමෙකු නොදෙවි. තෙනුෂ්කාෂයෙන් ලකුණු 18ක් නොදෙවි ක්‍රීඩා කරනවා. මාල්ච කවිෂාන් ලකුණු 19ක් ලබාගෙන ක්‍රීඩා කරනවා පන්දු 67කදී. ඇතරම දැන් ලකුණු ලබා ගැනීමේ දල වේගය 2.4 බිඳුවක් වුණත් ඔවුන් දන්නවා තමගේ මුල්ම ඉලක්කය වෙවුත්තේ අර ලකුණු 142 ළඟා කර ගැනීම. එවර පිටේ නේ ඉවත යන පන්දුවට පෙරලා පහරක් කෙල කරන්න උත්සාහ කරන නමුත් සාර්ථක නැහැ. පන්දුව කෙලින්ම කඩුලක නාතට ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මාල්ච කවිෂාන් පන්දු 68ක් පුරාවට ලකුණු 19 ලබාගෙන තිබෙන ආරම්භක පිටිකරුව වශයෙන් ක්‍රීඩා කරන මේ පෙර පන්දුවේ පුනරූපණය සෑහෙන ඉවතින් යන පන්දුවට අනවශ්‍ය ආකාරයේ පිට යොමු කිරීමක්. අනිවාර්යයෙන් මේකට හොඳටම කල්මැනීම සාර්ථක වෙන්නට ඕන. මොකද නැත්නම් අනිවාර්යයෙන් පිටේ යාන්තම් වැදුණා නම් ඊට වශයෙන් මුඩ පන්දුවක්. මොකද හරියාකාරව ඔහුගේ සීමා වෙන මේ පන්දුර පාර දිය හැකි සීමාවක් නෙමෙයි. එක් දින තරගයක අනිවාර්යයෙන්ම වයිට් පන්දුවක්. නමුත් දෙදින තරගවලදී එවැනි ඒ ආකාරයෙන්ම තදින්ම වයිට් පන්දුව ක්‍රියාත්මක වන්නේ නැහැ. ඒ නීතිය ක්‍රියාත්මක වන්නේ නැහැ. ඒ අතර වාරේ පායන නිවත යන පන්දුවක් යොමු කරන්නේ. ග්ලාස් කෙරෙපිට උත්සාහ කරායත් පන්දුව කඩුවකින් ආතෙන් රැකගනිදී. නිමාව දකින්න 22 වෙනි පන්දු වාරය තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ. එනිමේ ලකුණු 52යි එක් කඩුලයි. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළු බඩු රසයයි. ස්වාභාවික කුළු බඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. හොඳ පන්දුවක් කෙලින්ම කඩුල්ල කෙලින් පන්දුව යොමු කරේ. ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා තෙනුෂ්ක අෂේන්. ඔහු පන්දුව 48ක් පුරාවට දැන් පන්දුවට පහර දෙමින් සිටින්නේ. ලකුණු 18යි. මේ පිටිකරුවන් දෙන්නා තරමක් මන්දගාමීව පන්දුවට පහර දෙමින් සිටින්නේ. නමුත් ඔවුන් අවශ්‍ය කාර්යය කඩු රැකගෙන ක්‍රීඩා කිරීම සිදු කරමින් සිටින්නේ. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවාගෙන මෙන් සිටිනවා. සේනම හිතන්නේ තරමක් පීඩනය පිටිකරුවට ගෙනෙන්නට උත්සාහ කරනවා. එකවරම නායකයා උත්සාහ කරේ දඟපන්දමක් සමගින් වේගබන්ධන නවත්තලා ඒ පීඩනය එල්ල කරන්න තමයි අනිවාර්යය. මොකද ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිනවා, ෆෝඩ් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා, පිටිකරුව ආසන්නයේ පන්දොරකින් තිදෙනෙක් රඳවා තිබෙනවා. ඒකම ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනයි. ඒ අනුව සුළු වරදක් සිදු වුණොත් පිටිකරුවාට අනිවාර්යයෙන්ම ඉනිමනි මා කර ගන්නට සිද්ධ වෙනවා. නමුත් ඒ කළ යුත්තේ පිටිකරුවා කළ යුත්තේ තෙනුෂ්ක මේ වෙනකොට ලකුණු 18ක් ලබන සිටින පිටිකරුවා හෝ පන්දුවේ පතිතය වෙත හැකිතරම් යාම තමයි කළ යුත්තේ. නැත්නම් දඟ කෙවනතුරු සිටියොත් සමහරට ස්ලිප් ක්‍රීඩකයන් දෙනා අනතුරුදායක වන්නට පුළුවන්. අතරවර ආලංකාර ස්පෑ කටපාරක් කෙල කරන්නේ පන්දුව ඇදී යනවා 4 සීමාවට. ඩීප් බෑක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් ලකුණු 4ක් එකතු කර ගන්නවා තෙනුෂ්ක අෂේන්. ඒත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 56ක් දක්වා ඉහළ නැගෙනවා. ලකුණු 56යි එක් කඩුලයි. තෙනුෂ්කට ලකුණු 22යි. සෑහෙන කෙටි පන්දුවක් හැරේ පන්දුව යොමු වන්නේ. උඩ හොඳට ඊටකට තිබුණා. ස්ක්වයර් ඩ්‍රයිව් පහරකට උත්සාහයක් දරුවා. තම සාර්ථක ලෙසින් පිටේ මුණත හරව මෙන්න පොයින්ට් දෙසින් පොයින්ට් ක්‍රීඩකේ රඳවා සිටත් ඔහු තරමක් මුණත තවත් හරවම නිසා තර්ඩ් මෑන් පැත්තට හොඳින් පන්දුව ගැප් එකෙන් නැත්නම් හිඩසින් 4 සීමාව පසු කරන්නට හැකියාව උදා කරගත්තා. ඉතින් විශේෂයෙන් පිටිකරුවෙක් කළ යුත්තේ මෙයයි පන්දු රකින්න රඳවා තිබෙන ස්ථාන ගැන හොඳ අවධානය සිටිය යුතුයි. ඒකම
පන්දු රකින්නන්ගේ ඒ තියෙන ගැප්ස් වලින් නැත්නම් ඒ හිඩස් වලින් ලකුණු ලබා ගැනීමේ කාර්ය කළ යුතුද? ලකුණු 56ක් හොඳ ආරම්භයක් ලබාගෙන තිබෙනවා මේ වෙනකොට. යතරවරේ තමත්ම හොඳින් පන්දුව ස්ථානගත කරනවා මිඩ් විකට් කලාපයට. පන්දු රකින්නන් දෙදෙනෙක් පන්දුව වෙත පැමිණෙනවත් සමගින් පන්දුවාරය අවසන් වෙනවා. එක් ලකුණකට ඉඩ හසර ලැබෙනවා පිටිකරුවන් දෙදෙනාට. පන්දුවාර 23ක් අවසන්. ලකුණු 50. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10. මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බෝ අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. පායිනෙන සෑහෙන ඉවතන පන්දුව. ඒකම සොනිත් අපේ විශේෂයෙන්ම අද අපිත් එක්ක එකතු වෙන අපේ ඉස්ලාම් භක්තික මිතුරන් වෙනුවෙන් අද දින සමරන රාමසාන් උත්සවය ජය සතුට සම්පත් සපිරි වාසනාවන්ත අනාගතය සමගින් සීල කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒකම අද විශේෂයෙන්ම සුක්‍රි වහිඩ අද තරග විනිශ්චය කරමින් ඔහු අද ඔහුගේ උත්සවය සැමරුවත් ඔහු මේ රාජකාරීමය වශයෙන් ඔහුගේ කාර්යය ඉටු කරනවා. අද තරග විනිශ්චය කරන ශුක්‍රි වහිඩ් සමගින් ශාන්ත ෆොන්සේකා එක්කම තරග තීරකවරයා හැටියට කටයුතු කරන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පළමු පෙළ තරග තීරක මනෝජ් වෙන්ඩිස් ඊට අමතරව කමල් සුජීව තරග කොමසාරිස්වරයා හැටියට ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ නියෝජනය කරමින් අද රාජකාරිය ඉෂ්ට කරනවා. අපි විශේෂයෙන්ම මෙන්න මේ පෙර පන්දුව පායින පැත්තෙන් සෑහෙන දෝලනයක් අපිට දක්නට ලැබෙනවා. ඉතා විශිෂ්ට පන්දු රැකීමක් කියන්නට පුළුවන්. නියත වශයෙන්ම ලකුණු 4ක් කපා හැරියා කළුරගින ක්‍රීඩකයා. ලකුණු 58ක් කඩුල්ලයි. හංසික අනුපම ඔහුගේ දෙවන පන්දුවාරය ආරම්භ කරනවා. ආලංකාර ඩ්‍රයිව් කිරීම පන්දුව ස්ථානගත කිරීම තරම සාර්ථක නැහැ. අනිවාර්යයෙන් ඒ තමයි බිය උත්තේ. මොකද අපි හැමදෙස්සෙම කියන්නේ කොච්චර ලස්සන පහරවල් එල්ල කරත් ජවයක් තිබුණත් ඒ පහරේ ස්ථානගත කිරීම තමයි වැදගත් වන්නේ. මොකද ක්‍රීඩකින් දෙදෙනෙක් අතරින් පහරවල් එල්ල කරන්න පුළුවන් නම් කල්මැනීම සාර්ථක නම් අනිවාර්යයෙන්ම ලකුණු තිබෙනවා මේ ක්‍රීඩා පිටේ විශේෂයෙන්ම. අපි දන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ඉතා විශේෂ කාර්යභාරයක් ඉෂ්ට කරනවා. විශේෂයෙන් බස්නාහිර ක්‍රිකට් සංගමයේ යටතේ තිබෙන මේ ක්‍රිකට් ක්‍රීඩා පිටිය සරේ ක්‍රීඩා පිටිය ඉතාමත් හොඳ ජාත්‍යන්තර මට්ටමේ තබාගෙන තිබෙනවා. අපි ඒක ගැන සඳහන් කළ යුතුයි. අනිවාර්යයෙන් ඉතාමත්ම හොඳ පරිපාලනයක් නැත්නම් කාර්ය මණ්ඩලයක් සිටිනවා ක්‍රීඩා පිටිය තුළ. අපි දැක්කා උදෑසන තිබෙන අර තෙතපරිත තත්ත්වයක් සමගින් 11 කාලට පුනරුබනේ මම හිතන්නේ දැකිය යුතුම කොටස අනිත් අන්තයේ පන්දුර පහර දෙන්න සිටින පිටිකරුවා. ඕකේ. ඒ තරම්ම දැන් ඔහු පායින්නේ දෙසින් පන්දු දෙකක් සෑහෙන ඉවතින් යව. දැන් පිටේ ඉන්න දෙසින් පන්දු ඉවතින් යවනවා. ඒ හින්දා පිටිකරුවා පවාය පිළිබඳව යම් විමසල්ලකින් සිටින බව පෙන්වුම් කරේ. ලකුණු 58ක් කඩුල්ලයි. අපි ක්‍රීඩා පිටිය කල්මනාකරුවට කටයුතු ගන්නේ දුමිදු හේමාල්. ක්‍රිකට් පරිපාලන සම්බන්ධ සිටි කෙනෙක් විනිසුරු කමිටුව නියෝජනය කරා මේ තරග නරඹන පිරිසෙන් කොටසක් තාමත් මුව ආවරණ පැලඳගෙන ඉන්නවා. දැන් අවශ්‍ය නැහැ කියලා තම ලෝක සෞඛ්‍ය සංවිධානය කියලා නැහැ. අනිවාර්ය නැහැ. හැබැයි අර තමන්ගේ ආරක්ෂාව තමන් සතුයි කියන කට්ටිය එවරත් පිටින් නිවත යන පන්දුව දිනිදැල්ලෑමට ඉඩ හරිනවා හමාල්ෂ කවිෂාන් 29 සමගින් 24 වන පන්දුවරේ අවසන් වනවා. ලකුණු 58යි එක් කඩුලයි තිස්ස මන්ද මහදැලි කණ්ඩායම. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න.
Heels Crest Naimeris sausages, the bite that bites back. Goldman's 3-in-1 face wash and face cream. 3-in-1 fix එක. Sharp look එකට trick එක. Hot and spicy රසද ප්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකකින් නැත වෙයි සෙට් එක තාලෙට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් cheer up කරනවා දෙවතින් ප්‍රීම කොත්තු මී big match fun ප්‍රීම කොත්තු මී තියනකම් මම චමින්ද සිල්වා. මම කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලික අත්වයෙන් මුල්වරට සිදු කරන සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්. Goldie Sausages Value Pack අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2-in-1 Pack. Goldie කටට රසක් බතට මසක්. Haley Solar, the #1 solar provider in Sri Lanka. Specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. මේ අතරවාරයේ සිසිල්බැන් පානෙන් අනතුර ලබාගත් පළමු පන්දුව කෙලින්ම 6 පහරක්. දුර්වල පන්දුව හොඳින් තෝරා බේරාගෙන තෙනිෂ්ක තරමක් අවදානමක් අරගෙන පහර එල්ල කරන නමුත් ප්‍රශ්නයක් නැහැ. ඩීප් මිඩල් ක්‍රීඩකයාටත් ලොං ඔන් ක්‍රීඩකයාටත් අතර තිබූ හිඩසින් තමයි පන්දුව යොමු කරේ. තරමක ඕ පිච් පන්දුවක් හැටියට කියන්න පුළුවන්. පිටිකරු ආසන්නට පන්දුව පදිතවන්නේ. ලැබුණු අවස්ථාව හොඳින් භාවිතා කරා සෙනමා තෙනුෂ්ක අශේ. මිලඟ පන්දුව අලංකාර ඩ්‍රයිව් කිරීමක් පන්දු රකින්න දෙදෙනෙක් අතරින් පන්දුව මැනවින් ස්ථානගත කරනවා. හතරේ සීමාව සන්නේ ලකුණු 4යි. හොඳ උත්සාහයක නිරත වුණා. තාමත්ම හොඳ උත්සාහයක නිරත වුණා. මම හිතන්නේ තීක්ෂණ විය යුතුයි. තීක්ෂණී තාමත්ම හොඳ උත්සාහයක නිරත වුණා. නමුත් සාර්ථක කරගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අනුව සාර්ථක වන්නේ තෙනුෂ්ක. නමුත් මදුටු ආකාරයෙන් නම් පන්දු අතේ තිබෙනට ඔහු හතරේ සීමාව ස්පර්ශ කරලා තිබුණා. නමුත් කොහොමද තුන්වෙනි නිශ්චකාර වෙන්නේ නැති නිසා ඔහුගේ ඔහු දෙන තීරණය තමයි. නමුත් කොහොමද පන්දු හතරේ සීමාවට දැන් යනවා. ඒ හින්දා ප්‍රශ්නයක් නැහැ.
මොකද අපි සාමාන්‍යයෙන් ක්‍රීඩාවේ රූපවාහිනී විනිසුරුවෙක් නැත්තම් අපි හතරේ සීමාවේ ගියාද නැද්ද උඩ පන්දුව හතරේ සීමාව ළඟ රැකගලදී ලවුනෝ පෑගුණාද නැද්ද කියලා අහන්නේ විනිසුරුවන් දෙදෙනාම දැක්කේ නැත්තම් ඒ පන්දුව රකින ක්‍රීඩකයාගේ ඔහු කියන දේ හරි හෝ වැරදි විනිසුරුවන් පිළිගැනීම ඒ නීතියම ඉඩකට තියෙනවා. ඒ හින්දා ක්‍රීඩකයන් හැම විටම අවංක වෙන්න. අපි හැමදාමත් කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ මහත්තුරුන්ගේ ක්‍රීඩාවක්. දැන් ඕන්ලගෙත් තියෙනවා ඕන්ලගෙත් ක්‍රීඩාවක්. ඔබ කියන ආකාරයෙන් පාසල් රසක් ක්‍රිකට් ක්‍රීඩාවට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ලබා දෙන සහයෝගයත් අපට මතක කළ යුතුයි පාසල් අනිවාර්යයෙන්ම ක්‍රිකට් ආරම්භ කරන්න. ඒතර අලංකාර නැවතත් ස්ලොක් ස්වීප් පහරක් කෙල කරන්නේ එයත් නැවතත් ගුවන් මාර්ගය තෝරාගන්නේ තවත් ලකුණු 6ක් එකතු කරනවා තෙනුෂ්ක අෂේන් දුරවල පන්දු දුටු විගස Tamanගේ පිට ක්‍රියාත්මක කරන මේ තමයි සිදුවී යුත්තේ ලකුණු 70 සමග දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 74 බවට පත් වෙනවා තෙනුෂ්කගේ මුල් පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 39 පන්දු 58කට නව වෙනත් පන්දුවක් ලබාගත හැකිව යුතුව තිබෙන්නේ පන්දුව මෙන්න ඉහළින්ම එල්ලවෙනවා ආරක්ෂිත වැඩටත් ඉහළින් පන්දුව තරමක් කැලෑබද ප්‍රදේශයකට එල්ලවන්නේ මම හිතන්නේ විශිෂ්ට පහරක් කියලා විනිසුරුවන් දෙදෙනා මේ ශුක්‍රී වහිඩ් සමග ශාන්ත පොන්සේකා ඔබගේ තිරේ වම් පැත්තේ ශාන්ත පොන්සේකා ඒක ශුක්‍රී වහිඩ් ඔබගේ තිරේ දකුණු පැත්තේ ඉතින් මෙන්න නව පන්දු කීපයක් ලැබෙනවා ඒ ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ තරඟ කොන්දේසියර මේ තරඟයේ ක්‍රියාත්මක වන්නේ යනු ඒ ආසන්නම පන්දුවක් තමයි ලබාගත යුත්තේ දැන් පන්දු පාවිච්චි කරපු පන්දු ආසන්න පන්දුව දැන් අපි යතරවරදී ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ලබා දෙන සහක අපි දන්නා ඒ කාන්තා ක්‍රිකට් සොයා බැලීම වෙනුවෙන් කීප දෙනෙක් ඔබ අනිවාර්යයෙන්ම මනුජ තමයි මතනේ මනුජ මහත්මයා තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ කාන්තා ක්‍රිකට් මනුජ කාර්යපෙරම මහතා තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වෙනුවෙන් කාන්තා ක්‍රිකට් අංශයේ ප්‍රධානීතුමන් වශයෙන් කටයුතු කරන්නේ. ඉතාමත් හොඳ සේවයක්. ඔහු සහ අප්සාරි තිලකරත්න මැතිණියත් ඒ සහ සම්බන්ධ වෙනවා. ඒ වගේම ශශිකලා සිරිවර්ධන මතනේ මේ වයස අවුරුදු 19 වෙනි පහළ කණ්ඩායම සමග මේ සිටින පිරිස ඉතාමත් වැදගත්. ඒක ඉන්ද්‍රාණී මැතිණිය මේ කණ්ඩායම මේ ඉතාමත්ම හොඳින් පාසල් ගණනාවක් අපි ගත 2022 වසරට ක්‍රීඩා කරන්නේ සේන මට මතකාකාරයෙන් පාසල් 32යි කාන්තා ක්‍රිකට්. නමුත් අපි 2023 වසරට එන විට මේ අවසන් මේ පෙර පන්දුවේ පුනරූපණය අලංකාර පහරක් ඉතාමත්ම හොඳින් පන්දුව ලබා ගන්නවා පිත්තේ මුහුණත භාවිතා කරමින් ඉතාමත් හොඳින් පහර එල්ල කරන්නේ ක්‍රීඩා පිටින් ඉවතටම අපි කතා කරමින් සිටි කාන්තා ක්‍රිකට් පිළිබඳව. ඉතින් මේ වසරට එනකොට කණ්ඩායම 64ක් බවට පත් වෙලා තිබෙනවා. අර එක් කාණ්ඩයක් යටතේ ක්‍රීඩා කරපු පාසල් ක්‍රිකට් තරඟාවලියේ කාණ්ඩ දෙකක් යටතේ ක්‍රීඩා කරනවා. පළමු කාණ්ඩය සහ දෙවෙනි කාණ්ඩය කියලා. පාසල් ක්‍රිකට් සංගමයෙන් ලැබෙන සහයෝගය කොහොමද ඒ පාසල් මේ කාන්තා ක්‍රිකට් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ලබා දෙන සහයෝගයෙන් පාසල් ක්‍රිකට් ආයතනය ඉතාමත්ම හොඳින් මේ අවශ්‍ය දෑ කළමනාකරණය විශේෂයෙන්ම අපි මේවර ක්‍රීඩා කළ සියලු පාසල් වලට ක්‍රිකට් උපකරණ කට ලබා දුන්නා. ඔවුන්ට අවශ්‍ය කර්තව්‍ය අපි ඉදිරියට ගෙන යන විශේෂයෙන්ම අපි මතක් කරන්න ඕනේ අපි දන්නවා මේ පසුගිය වසරේ අවසන් වෙච්ච තරඟාවලියේ කැකිරාව මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම පළමු වතාවට ක්‍රිකට් ගැහුවේ කාන්තා ක්‍රිකට්. ඔවුන් අවසන් 4 දින දක්වා පැමිණෙනවා. අපි අගය කළ යුතුයි. ඒකම නව පන්දු අරගෙන වෙනත් පන්දු අරගෙන දැන් තරගයේ ක්‍රියාත්මක වෙනවා. ඒකම ඔබ සඳහන් කළා මේ ක්‍රිකට් උපකරණ ලබා දුන්නා. අපි දැක්කා පසුගියදා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පාසල් රැසකට පාසල් මට දෙන 1700 ගානකට ජ්‍යෙෂ්ඨ සහ කනිෂ්ඨ පාසල් සෑහෙන සංඛ්‍යාවට උපකරණ ලබා දුන්නා. ඒක රවින් වික්‍රමරත්න උපසභාපතිතුමාගේ ප්‍රධානත්වයෙන් මම දැක්කා පානදුර ක්‍රීඩා සමාජ ක්‍රීඩාගාරයේදී. සේන අපි ඒක දීප ව්‍යාප්තව සිදු කරන කාර්යයක් වයස අවුරුදු 17න් පහළ වයස අවුරුදු 19න් පහළ තරඟාවලිය නියෝජනය කරා නම් පසුගිය වසරේ ඒ සියලුම පාසල් වලට ජ්‍යෙෂ්ඨ උපකරණ කට්ල සල්ලි තිබුණා සල්ලි තිබුණත් නැතත් ඒ කියන්නේ පාසල් වල අපි ගම සමහර පාසල් වත්කම තියෙනවා. ඔව් ඒ වුණත් එහෙම අදාළත් වෙන්නේ නැහැ. ආනන්ද නාලන්ද රොයල් සෙන්ට් තෝමස් උනත් අපි කොහේ නැත්නම් අපි ගියොත් යාපනයේ පාසලකට උනත් ත්‍රිකුණාමලේ පාසලකට උනත් ගාල්ලට උනත් හොඳයි පන්දු 25ක් නෙමෙයි ලකුණු 75 කඩලු එකයි. ඇන්කර් නිව්ඩෙල් යෝගට් එකක් විතරක්ම නෙමෙයි මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි
කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. ලකුණු 75 කඩු ලැපන්දේ මේ වෙනසක් සිදු කර තිබෙනවා ඊයේ දිනේදී ක්‍රීඩා පිටිය වාරණවත් කළ පිටිකරුවෙක් වශයෙන් සිටි යුතික දිල්රුක් කැඳවා තිබෙනවා පන්දුවේමට. තනිෂ්ක ලකුණු 40ක් මල්ෂා ලකුණු 19ක්. ඔස්පාදේ ඩ්‍රයි පාර ලකුණක් ලබා ගන්නට උත්සාහ කර අතර කල්පනා කරගෙන ඉන්නවා ලකුණ ගන්නවද නැද්ද කියලා මේ අනේ පාර මාරු වෙනවා වගේ තව ටිකකින් දැවියමකට සිද්ධ වෙනවා. මොකද ඒ වගේ අවධානමක් නොගත යුතුයි. පිටිකරුවන් දෙදෙනා ඇවිදගෙන ආවා නැවතුණා ආයි කල්පනා කරා ඔන්න දුවල ගියා. දැන් මම හිතන්නේ මේ වගේ අවධානමක් නොගත යුතුයි. අපි එක්කම අපි අත්‍තරම කතා කරා දැන් ශ්‍රී ලංකා පාසල් සංඝයේ වත්මන් සභාපති තිලක් වාර්තාවේ මහතාට ලේකම්තුමා අපේ ඉන්ද්‍රජිත් මහත්මයා ඇතුළු ඒ විධායක කමිටුව අපි විශේෂයෙන්ම අගය කරනවා කරන සේවාව. මොකද උන්ගේ මෙන්න එක්මන් ලකුණක් ඒ අතර වාරදී පන්දුව හරියාකාරව රැග් ගත්තා ඉක්මනින් බාර දුන්නේ නැහැ. ඉතින් අපි හැම විටම කියන්නේ මේ පාසල් ක්‍රිකට් සංගමය කරන සේවය මොකද මෙන්න මීට පෙර ලබාගත් 6 පහරවල් 2 සහ 4 පහර මේ පළමු 6 පහර 4 පහර ඊළඟට 6 පහර බෝල නැති වෙන්න ගහපු 6 පහර මම දැන් උදෙන් තරමක් ඔහු උත්සාහ කරනවා අනිත් අන්තයේ මල්ෂ ආරක්ෂිතව පන්දුවර පහර දෙන අතරතුර තෙනුෂ්ක උත්සාහ කරනවා වේගයෙන් ලකුණු ලබා ගන්නට. මට පේන්නේ මොකක් හරි දෙයක් වුණා. එක උඩ පන්දුවක් ආසන්න අවස්ථාවක් පන්දු රකින්න නෑ බයිස් අතිරේක ලකුණු. ඒ අනුව පන්දු යව ක්‍රීඩකයා කිසියම් කලබලයකටපත් වුණා. නමුත් මිනිසුරු තීරණය කරනවා එය පිටේන සේන අර මේ කඩු රකින්න ක්‍රීඩකයාගේ හෝ අර ළඟ ක්‍රීඩකයාගේ හිස් ආවරණය අසලින් පන්දුව යන්නේ. ඒ තමයි ඔහු බය වුණේ. එතන තියෙන නීතියක් අපි ගැන පොඩ්ඩක් කියලා දෙමු. අපේ පාසල් දරුවෝ අපිත් එක්ක එකතු වෙන නිසා ඒ පන්දු රකින්න කණ්ඩායමේ හිස්වැස්ම මිනිසුරුට තියාගන්න බෑ. එහෙම නැත්නම් වෙනත් කෙනෙකුට තියාගන්න බෑ. වෙනත් පන්දු රකින්නට තියාගන්න බෑ. ඔළුවේ දාගෙන ඉන්න ඇරෙන්න. ඒ හිස්වැස්ම තියෙනවා නම් විනිශ්චයකාර කඩු රකින්න ක්‍රීඩකයාගේ පිටිපස්සෙන් තමයි තියන්නට ඕන. ඒක තිබ්බට පස්සේ නීතිය තියෙනවා සජීවී පන්දුවක් කොයිම අවස්ථාවක හෝ ඒ හිස්වැස්මේ වැදුණා නම් ලකුණු 5ක් පන්දුවර පහර දෙන කණ්ඩායමට හිමි වෙනවා. දඩ ලකුණු හැටියට හොඳයි පන්දුව ආරණියමයි. අපි ගැන තව පොඩ්ඩක් කතා කරමු. තව ටිකක් තියෙනවා කියන්නට. පන්දුවර 26 ලකුණු 78යි කඩලු 1යි. මදයි පෙරුම් පුරල ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. හොඳයි සුනෙත් මම ගැන තව පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. අර ආරක්ෂිත හිස්වැස්ම කඩුල්ල පිටුපස කළු රකින්නගේ පිටුපස තියෙනකොට ඒ පන්දුව වැදුනම ඒ ක්ෂණයකින්ම අජීවී බවට පත් වෙනවා. ඒ අපි උදාහරණයකට කිව්වොත් එහෙම ලකුණු දෙකක් දුවලා එක ලකුණක් දුවලා දෙවෙනි ලකුණ ක්‍රොස් කරලා තිබුණොත් ආපසු බාර දෙන අවස්ථාවේදී ඒ පන්දුව හෙල්මට් එක දාන එතන ලකුණු 5යි අර සම්පූර්ණ කරපු ලකුණයි ක්‍රොස් කරපු ලකුණයි දෙකක් හම්බ වෙනවා. ඒ පිටිකරව ලකුණු 2යි දඩ ලකුණු 5යි. ඊට අමතරව ඒ හිස්වැස්ම වැදිලා කඩු රකින්නට මිස් වෙලා හිස්වැස්ම වැදිලා 4ක් ගියොත් ඒ 4 ලැබෙන්නේ දඩ ලකුණු 5 පමණයි. මොකද හිස්වැස්ම වැදිච්ච ගමන් අජීවී බවට පත් වෙනවා. ඒකම තව එකක් තියෙනවා. ඒ ආරක්ෂිත හිස්වැස්ම වැදුනට පස්සේ ලකුණු 5 නොදෙන අවස්ථා 5ක් තියෙනවා.
මේ ක්‍රිකට් ICC තරම් කොන්දේසිවල ඒකත් තමයි මේ පන්දුවේ පසු අපි කියමු පිටිනට පිටින් නිදානට ඉඩහරන ඒ කරුණු පහ තමයි deliberate short run හිතාමතා කෙටි ලකුණු ලබා ගැනීම deliberate padding ඒ කියන්නේ ඊළඟට හිතාමතාම පන්දුව පාවරෙන් හෝ ශරීරයෙන් පිළිගැනීම ඊට පස්සේ hitting the ball twice දෙවරක් පන්දුවට පහර දීම ඊට පස්සේ batsman running on the pitch දෙවෙනි අවස්ථාව දෙවෙනි අවවාදයේදී ලකුණු පහ දෙන්නේ නැහැ පළවෙනි අවවාදයේදී ලකුණු දෙනවා ඊට පස්සේ දෙවෙනි අවවාදය ලකුණු නැහැ ඊට පස්සේ best striker on the protected area ඒ කියන්නේ දැන් තරඟ නීතිවල තියෙනවා පිටිකරුවාට තනතෙල්ලේ ආරක්ෂිත කලාපයේ හිටගෙන ඉන්න බෑ මිනිස්සුරු කියනවා පස්සට යන්න එතන හිටියොත් පළවෙනි අවවාදය ලබා දෙනවා ඊළඟට දෙවෙනි සහ අවසාන අවවාදය ඊට පස්සේ ලකුණු පහක් දෙනවා අනිත් පැත්තට. ඉතින් ඒක තමයි පළවෙනි සහ අවසාන අවවාදය දෙවෙනි සහ ලකුණු පහක් දෙනවා. ඒක තමයි නීතිය. දැන් මෙතනදී අවවාද දෙකක් නැහැ එක අවවාදයයි. ඒකත් අපි නිවැරදි කළ යුතුයි. හොඳයි. පන්දු වාර 27 ක්‍රියාත්මක වන්නේ ලකුණු 78යි කඩළු 1යි. දැන් මම හිතනවා පාසල් දරුවන් මේ වගේ තරඟ වලට අපිත් එක්ක එකතු වෙනවා ඒ රූපවාහිනිය ඔස්සේ විශේෂයෙන් YouTube, Facebook නාලිකාව, basman.com ඔස්සේ දෙකම Pure TV, Dialog TV, thepapare.com මේ සියලු මාංශ ඔස්සේ උන්ට හැකියාව තිබෙනවා මේ තරගය නරඹන්නට. මම හිතන්නේ මේ පළමු වතාවට මැංගුස් සටන සජීවීකරණය කරන්නේ මේ batsman.com නිෂ්පාදන කණ්ඩායම. එවරත් පිටින් සෑහෙන ඉවතින් පන්දුව යොමු කරන්නේ පන්දුව කඩුවක් වෙන ක්‍රීඩකයාට නිදැල්ල යාමට ඉඩ හරිනවා තෙනුෂ්කා අෂේන් ඔහු පන්දු වාර කිහිපයකට කලින් මත හොඳින් පන්දුවට පහර දුන්නා ඒ පන්දු වාරයක් තුළ ලකුණු 16ක් ලබා ගන්නට සමත් වුණා දැන් මොද දින අතර සම්බන්ධතාවයේ දෙවන කඩුව සඳහා ලකුණු 62ක සම්බන්ධතාවයක් ඉතාමත්ම වටින කාරණා පළමු කඩුව දෙවෙනි ලකුණු 16කට කණ්ඩායම් දෙකම සංසන්දනය බැලීමේ පළමුවෙනිමේදී තරමක් ආරම්භය සමානයි. මොකද කළුතර විද්‍යාලයත් ලකුණු 103ක් දක්වා එක කඩුල්ලක් දැවි කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව රැගෙන ගියා. එකවරම කඩුළු දෙක තුනක් දැවි ගියාට පස්සේම උන්ට තරම පසුගාමී වුණේ. දැන් මේ අවස්ථාවේදී තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායමත් ලකුණු 78යි කඩුළු 1යි හොඳ ස්ථාවර ආරම්භය ලබාගෙන තිනවා. මිලංග පාදුවත් නිදැල්ල යාමට ඉඩ හරිනවා ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. තාමත්ම හොඳින් පන්දුවේ පතිතය සිදු කරනවා හංසක අනුපම. ඔහුගේ තුන්වෙනි පන්දු වල ක්‍රියාත්මක කරන කොට හිරිව තවමත් එක් ලකුණක් පමණයි. ඊටමත්ම හොඳින් පන්දු යොමු කරමින් සිටිනේ ඔහු. සොනේ දැන් මේ පන්දු යවන්නන් කළ යුත්තේ පිටිකරුවන්ට පහරවල් වැඩියෙන් එල්ල කරන්න පුළුවන් සීමාවේ පන්දු යවීම. දැන් මේ අපි දුටුවා සෑහෙන පන්දු සංඛ්‍යාවක් අපත යවනවා. මොකද පිටිනට පිටින් එන්න පායිනට පිටින් ඉතින් මම හිතනවා මේකෙන් වෙන්නේ කඩුල්ලක් දවා ගන්න තිබෙන අවස්ථා ප්‍රමාද වෙනවා. වර කෙටි පන්දුවට පිළිතුරු දෙන්නට උත්සාහ කරන ස්ක්වයර් පහරකින් නමුත් තරම් සාර්ථක නැහැ පන්දුව ස්ථානගත කිරීම. තවත් එක් පන්දුවක් ඉතුරුව තිබෙන්නේ. 2.91 ලකුණු ලබා ගැනීමේ වේගය. දිනේ යොමු කරන ලබන 12 වන පන්දු වාරය ලකුණු 78යි එක් කඩුල්ලයි තිස්ස මධ්‍ය මහවිද්‍යාලයේ කණ්ඩායම. මදර අවසන් පන්දු ආරක්ෂාකාරීව පිළිගන්නවා තෙනුෂ්කා ආෂෙන් විසේනෙත් සමගින් 27 වන පන්දු වාරයේ නිමව දකින්නේ ලකුණු 78යි කඩළු 1යි තිස්ස මධ්‍ය මහවිද්‍යාලයේ ජාතික පාසල කණ්ඩායම තෙනුෂ්කා ආෂෙන්ට ලකුණු 41යි පන්දු 68කදී මල්ෂිකා විචාන් ලකුණු 20යි පන්දු 78කදී Heels Crest 9 sausages, the bite that bites back. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යක වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස් සටනට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීවී විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Strong, sturdy reply from Tissa Central.
Already 78 runs on the board. Steadily cutting down the deficit. Things looking good for Kalutara Central Sahas. Current partnership 62. Yes, indeed, Malshan Kavish and Thenukashan still maintaining that wicket. They're playing it safe, but at the same time we can see that they were scoring runs, and it's just in the face of Kalutara Vidyalaya, in the face of their excellent fielding and bowling, trying to confuse the batters, trying to get them to make a mistake. But with their excellent techniques, Thenukashan and Malshan Kavishan, they just excelled at what they did, and the results just speak for themselves. No wickets down, sitting at 78 runs, and they just possibly scored themselves another. Third ball of this over continuing. It's 27th over. They have 163 runs to trail. And then Yutika Dilruk, loud shout. The man who got 70 plus runs yesterday. Make things looking interesting for Kalutara Vidyalaya. Leg spinner by trade. Outside the off stump. Try to back cut that one. Misses it all together. Similar to a role played by Kalutara Vidyalaya opener Malshan Kavishan. Prepared to occupy the crease. Taken him 83 deliveries to score 20 runs. Slow and steady. This time a full toss. Clipped away towards, this time short fine leg region. Just a single, nothing more than that. And 28th over complete. 78 for 1. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. Just a while ago, we've seen Thenukashan scoring 2 towering sixes over the mid-wicket region. Looks like a man who got serious talent. His timing looks impeccable. Wearing jersey number 69. Famous number. Angelo Matthews. Yes, jersey number 69. The other one, Mahela Jayawardena. Tissa Central College got themselves a talented right-hander who's on 41. Just 9 runs short of a memorable 50 runs. Yes, certainly Thenukashan, as you mentioned, 2 sixes around the mid-wicket region. He had to get the ball up in the air, or otherwise the fielders would have had a great chance of stopping that boundary too. And Thenukashan just took the chance. Will he take another one this time too? And he goes for a leg glance. Goes into the flying leg area. Excellently fielded by the fielder though. Got to have them credit for that. And then 4th delivery of this over. Yet again coming up, Malshan Kavishan. In his usual fashion, limiting the options of the batsman. We're seeing great bowling as well as fielding, and not to mention the batsmen doing their job properly, safeguarding that wicket, keeping hopes up.
Here goes. And this time goes into the mid-on region and yet again fielded by Kalutara Vidyalaya. Yet again very systematic positioning of the fielders, very predictably. Marsha Kavishan really nicely complimenting his partner Ashane. Simple formula. Marshan to keep his wicket and Ashane to do all the striking this time. A close call, not too far away from the outside edge. Hansaka Anupama getting closer and closer. Run rate steadily grown up, 2.74 now. There you go. The delivery must have passed the outside edge by smelling it. Hansaka Anupama, in comparison to all the other fast bowlers, looks like someone who's realized the length to bowl. This is played towards short third man region for no run. 29 overs done, 79 for 1. Of the wicket, but this man Ashane looks like a strong left side as well as strong offside player. 360 players as we call it. Got all the shots. This time let that one go. Padded up deliberately. Yuthika Dilruk found success with a bat. Now surging success with a ball. He's into his third. This partnership keep growing. This will be the key partnership for Tissa Central. This time a Yorker length flighted. Ashane pretty much had a thought of going for a big heave, but right on time got his bat down. Current partnership 63 runs between Tenuka Ashane and in the next order. Yet again, you see the pattern repeating. The bowler forcing the batsman to play it safe time and time again, but they're also looking for a chance. And this time. Good thing about Ashane, all his big shots are extension of proper cricketing shots. Sweep shot, very well played. This time a better delivery, gently pushed for another single. 30 overs completed with that. 80 for the loss of 1 wicket. Starting off the 31st over. Yuthika Dilruk, by the looks of it, he can turn out to be a very fine all-rounder.
We had a look at his batting yesterday. First session, he pretty much dominated the proceeding, and this man dominating the proceeding for Tissa Central College in the first session, day number 2, Kenuka Ashen. Nicely flicked that one towards short twilight region for no run. Hansaka Anupama, having realized that he need to maintain a steady, straight line, still operating with back of the length. Last few overs been pretty quiet for Tissa Central College. Hansaka Anupama this time, wearing number 30. Very charismatic bowler, this guy. Is going in tandem with his colleagues. Excellent communication yet again between Kalutara Vidyalaya. The entire team coordinating to give a heavy punch to the batsman. And another time, yet again, Kenuka forced to go on the defensive. Kenuka Ashen understandably slow down. He'll be eyeing his 50, just 8 runs away. You can clearly notice there's a little bit of added caution in his approach. Just a while ago, we spoken about 2 towering sixers over mid-wicket region and few scintillating boundaries on both sides of the track, on the onside as well as on the offside. This time Fuller striving for swing, sliding down the leg side, not adding too much of pressure to the batters at the moment. They're pretty much spreading the ball all around, down the leg side, way outside the off stump. As a bowler, your strategy should be to build up pressure and force the batter to make a mistake. As you can see, these 2 batters doing a fine job. Their techniques are pretty solid and sturdy defense. We mentioned that time and time again right throughout this partnership. This time outside the off stump, losing his patience. Kenuka Ashen chasing down, had a poke at it. Fortunately, too far away from the bat. Otherwise, that could have been curtains. There you go once again. Chasing down the delivery way outside his reach. For Hansaka Anupama, that should be the line. This time, getting straighter. Pick up a single, not available. 31st over completed, 80 for 1. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක. Just about 10 minutes to the closure of first session. Being a very good first session for Tissa Central. So now we can figure out the reason for these 2 batters to have slowed down significantly. They are playing for the lunch. He took a little look, trying his bag of tricks. Cookleys, fuller deliveries once again on a Yorker length. Pretty brisk for a leg spinner. We have seen brisk spinners like Rashid Khan, Manidu Hasaranga,
finding so much of success in international cricket. This man, you take a little look, he can follow the same steps. And even though Kalutara Vidyalaya still has a good amount of headroom at 161 runs, Tissa Central is slowly edging towards their goal, and 80 runs at the expense of 1 wicket. Not a bad score in any case. And Kalutara still sitting at 42 runs. 8 more runs to go for his glorious half century. And I would say it's a well-deserved one. And he's certainly playing for that. He's not going on the offensive at all. He's cautious. Every move that he made so far has been calculated. I think Yutika Diluk can be a threatening bowler. The pitch provides a little bit of spin. Dot ball to complete the over number 4 for Yutika Diluk. 80 done. 80 for the loss of 1 wicket. Keel's crest and I made his sausages. The bite that bites back. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමූතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino cement roofing sheets. Then you know Rhino. I know. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. We were discussing about the issue of forcing for a victory, but just a while ago we mentioned it's the coaches and the team management who knows the strengths and weaknesses of these young cricketers, and they have laid out a plan according to that. That's the reason why now we see Tanushka Ashwin as well as Marsha Kavishan playing for lunch. Those are little skills you're gonna learn as you're playing cricket. This is under 19, so sooner you learn those tricks, better it is for you. Almost seems as if Kalutara Vidyalaya has the intent of weighing the Tissa Central fielders and bowlers down after lunch and going on the offensive after the heat has died off. And they themselves, Tissa Central, has become impatient. There is a possibility that they are eyeing that chance. In this case, it will be psychological warfare. Still sitting at 80 runs at the expense of 1 wicket. No offences taken, no chances taken. Just safeguarding that wicket until they can really get into the offensive. Certainly looks as if Kalutara Vidyalaya has a master plan up their sleeve. We are yet to see that in action. Meanwhile, Shane inching towards the 50. Add another single to his score. Now he moves up to 43. Now all of a sudden he too started to utilizing too many deliveries. We mentioned that's their strategy, playing for lunch. Hopefully we can expect some change in their approach after lunch. Marsha Kavishan this time coming in for the delivery. And yet again, a forward drive this time. Also forced to go on the defensive. Tenukashan still playing it safe. Is definitely eyeing for a break. And the audience, we need to note, is slowly but surely filling up. It is a Saturday and it rained in the morning, so might have discouraged some people, but not these guys. Yes, if I'm not mistaken, this is the first wide of Tissa Central College inning, way outside the off stump. This man, Hansa Kanupava, reminds me of a player named Rango Dias.
who played first-class cricket for a longer period. Pretty much the same action. This is good from him. Getting his line a little fuller with his rippy action. Tend to get a little bit of bounce. Good height. Good high arm action, which is the key. There you go once again. Interesting looking mannerisms while leaving the bowl. And once again, Hansaka Anupama. Steady and sound techniques to complete the over number 33, 82 for 1. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන වෝටර් ෆැෂන් නාගොඩපාර කටුකුරුන්. Arranging a sporting event of this scale. Wow, that was a fine shot to start off the over. Fuller on the slot, not needing any attention, not needing any invitation rather. Tendukar goes for another boundary, just 3 runs away from it. Yotika Dilruk getting punished. He was Fuller last over as well, but two batters been lenient, especially because the lunch is approaching. This time need piece of fielding and extra cover. No runs to be taken. Yutika Dilruk, you mentioned, being very brisk. Went for quite a few deliveries. Found Yorker length. This time to almost a Yorker length. Fielding from Kalutara Vidyalaya has been steady, up to the mark. Should keep the coaches happy. Tendulkar, he previously mentioned that he has been going on in the defensive, but whenever he sees a chance, he never misses a chance to go for a boundary or even one of his glorious sixes. And we just saw an example of that strategy in action. And there was also the catch. And caught in the mid-off area by the mid-off fielders. This man Yutika Dilruk wearing specs while fielding, but we haven't seen him wearing spectacles while batting. Very talented cricketer from Kalutara Vidyalaya. Without a doubt, got a very bright future. Initially thought of a single, but neat piece of fielding wouldn't allow it. Misses his run up. I wonder whether it's a trick to have a measure on the approach from the right-hander, who's pretty much predominantly defensive. Malsha Kavishan this time down the leg side. Did that one, came off the bat. We'll have to wait and see for a minute. Yes, down the leg side. 4 more wides. Score moves up to 87 now. Yutika Dilruk all of a sudden missing out on his line, giving out 4 extras. I think the wicketkeeper done a fantastic job to cover that one off, but fortunately way too far away from him. Yutika Dilruk
This is to complete his 5th over. Meanwhile, Ashwin just 2 runs short of well-compiled 50, 34 over completed 91 for 1. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලෙට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් cheer up කරමු අදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් 141කට සාපේක්ෂව දැන් නම් ඔවුන්ට පිට දෙවතාව පන්දර පහර දීමේ වාරයෙන් ගැලවෙන්නට බොහෝට ඉඩකඩ තිබෙනවා. මොකද තවත් ලකුණු 51ක් ලබා ගත්තට පස්සේ ඒ දෙවරක් පිට පන්දර පහර දීමේ ඒ අවස්ථාවෙන් ගැලවෙන්නට හැකියාව තියෙනවා. මොකද අවශ්‍ය වෙන පන්දුව නිදැල්ල යන්නට ඉඩ හරින ආකාරය මට තේනස් කාශ්‍යන් ඉතාමත්ම හොඳින් දැන් ඔහුට පන්දුවේ තියමත් හොඳින් පේනවා. ඒ හින්දා ඔහු වැඩි කලබලයක් පෙන්නුම් කරන්නේ අර චතකය වෙනුවෙන් ක්‍රීඩා කරමින් සිටින තවත් ලකුණු 2ක් පසුපසින් සිටින අර චතකයට. ඒ වගේම පන්දු යවන පිළිබඳව කතා කරන්න ඕනේ හංසක අනුපම විශිෂ්ට පන්දු යවීමක් ඔහුගේ 7 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ තවමත් ලකුණු 3ක් පමණයි. ඔව් අතම ඕනම තරගයකදී තමත් වැදගත් පන්දු වාර සංඛ්‍යාවක් සහ ලබා දී තිබෙන ලකුණු සංඛ්‍යාව ගැන කතා කිරීමේදී හොඳ පන්දු යවීමක් කරන අනිවාර්යයෙන්ම කියන්නට පුළුවන්. හංසක මද වේග පන්දු යවන්නෙක් වුණත් ඔහු විශේෂ ස්ථානවල පන්දු පත් කිරීමට උත්සාහ කරනවා. හැබැයි අපිට අවස්ථා කීපෙදීම පිටින් සෑහෙන පන්දු යොමු කරන ආසන්න අවස්ථාවක් පිත්තේ වදින්නේ නැහැ. කළුරගන ක්‍රීඩකයා සුරකිය පන්දුවක් ගන්නවා. පිට ආසන්නින් පන්දුව ගමන් කරන්නේ. බොහොමත්ම ආසන්න අවස්ථාවක් බාටපත් වුණා. මේ පන්දුව ඊටාමත්ම හොඳින් පන්දුව යොමු කරන පිට රැගෙන එනවා. ඊටාමත්ම ආසන්න අවස්ථාවක් 99 බේරුණා. හංසක මම හිතන්නේ ඒ අවස්ථාවේදී ඔහු ඒ පිළිබඳව කනගාටුව දැක්වීම සර්ව සාධාරණයි. අනිවාර්යයෙන්. සම්බන්ධතාවය ලකුණු 75ක් දෙවන කඩුල්ල වෙනුවෙන් මේ වන විට එවර පිටේ මුණත භාවිතා කරමින් කවර් ඩ්‍රයිව් පහරක් කෙල කරන්නේ. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ටෙනුෂ් කාෂෙන් දැන් ආරක්ෂාකාරීව ක්‍රීඩා කරනවා. උන් දැන් තාමත් හොඳින් දන්නවා. තවත් මිනිත්තු කිහිපයයි දිවහාරයට තිබෙන නිසා ආරක්ෂාකාරීව ක්‍රීඩා කිරීම තාමත් වැදගත් බව උන් දන්නවා. මොකද දැන් මේ පන්දු 4ේදීම ලකුණු කිසිවක් ලබාගෙන නැහැ. ඒ අනුව මේ පන්දු වාරය තුළදී අපි අර මුලින් කිව්වා වගේ හංසක තමත් ඒ තමා ලකුණු ලබා නොදීම තමත් ඒ ආකාරයෙන්ම ක්‍රියාත්මක කරනවා. යතරේ අලංකාර ග්ලාන්ස් කිරීම පන්දු වැදිනවා 4 සීමාව කරා ලකුණු 4යි. ඒත් සමගින් ටෙනුෂ්කා අෂෙන් තමන්ගේ අර්චතකයේ වාර්තා කරගන්නට සමත් වෙනවා. පන්දු 92ක් තුල ඒ වගේම මේ තිස්ස මධ්‍යමහදේලේ වෙනුවෙන් ලබා ගන්න පළමු අර්චතකය මේ තරගය තුල විශිෂ්ට ඉනමක්. අනිවාර්යයෙන්ම මොකද එතරම් අපහසු තැන දෙල්ලක් නෙවෙයි. තමත් හොඳින් තෝරා බේරාගෙන පහරවල් එල්ල කරනට හැකියාව තිබෙනවා. මේ තිස්ස විද්‍යාලීය පාසල් දරුවන් තම කණ්ඩායමේ ඒ ටෙනුෂ්කා ලබාගත් ලකුණු 50 සමරණාකාරය මෙන්න ග්ලාන්ස් කරමින් ලකුණු 4 ලොංග් ලෙග් දෙසින් ලොංග් ලෙග් පන්දුරන ක්‍රීඩකයා රැකගත හැකිව තිබුණා. නතර කරගත හැකිව තිබුණා. රැක් ගැනීම නෙමෙයි. තෙනුකාෂෙන් ලකුණු 52යි පන්දු 92යි 4 පාරවල් 6ක් සමගින් 6 පාරවල් 2ක්. නැවතත් පන්දුව ස්ථානගත කරනවා ස්ක්වැලෙක් කලාපයට.
එක් ලකුණකින් සෑහීමකට පත් වෙනවා තනුෂ්කා ෂෙන් සමගින් මල්ෂ කවිෂානෙත් සමගින් 35 වන පන්දුවාරයේ අවසන් වන්නේ ලකුණු 96යි එක් කඩුල්ලයි තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම. Heels Crest Naimeris sausages, the bite that bites back. ලකුණු 96 කඩුල්ලයි තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම. තවත් ලකුණු 145ක් පසුපසින් සිටින කළුතර විද්‍යාලයේ කණ්ඩායම පළමු ඊනිමට ලබාගත් ලකුණු සංඛ්‍යාවට එරෙහිව වුන් ලකුණු 241ක් ලබා ගත්තා. මේ තෙනුෂ්ක අෂේන් ලකුණු ලබාගත් ආකාරය ඔහුගේ ශතකය ඔහු තමත් අලංකාර පහරවල් කිහිපයකින් Tamanගේ ඊනිම වර්ණවත් කරා. ඒ වගේම එක් පන්දුවාරයක් ලකුණු 16ක් එක් පන්දුවාරයක් තුලදී ලබා ගත්තා. නායකයාට එරෙහිව 6 පහර දෙකක් එක් 6 පාරක් ක්‍රීඩා පිටින් කෙලිමේ ඉවතට යොමු කරේ. මේ අවසාන වශයෙන් අර්ධ ශතකය ලබාගත් 4 පහර ග්ලාන්ස් කිරීමකින් ලකුණු 4 ලබා ගැනීම තමයි ඔහු අර්ධ ශතකය ලබාගන්නේ. තෙනුෂ්කා අෂේන් මේ තෙනුෂ්කා ෂෙන් ලකුණු ලබාගත් ආකාරය 4 පහර 6ක් 6 පහර දෙකක් එක ලකුණු බැගින් 15 වතාවක් සමගින් ලකුණු දෙක බැගින් එක් අවස්ථාවක් පන්දු 93ක් ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරනවා ලකුණු 53 ලබා ගැනීමට. නායකයා කැඳවා තිබෙන්නේ දිනුක තිසර නායකයා පැමිණ තිබෙනවා පන්දු යැවීමට කළුතර විද්‍යාලය වෙනුවෙන්. ඔව් මේ දක්වා පන්දු යැවුවේ ඈත හන්තෙන් දැන් ක්‍රීඩා මණ්ඩපාන්තයෙන් පන්දු යැවීමට උත්තේ හොරාගෙන තිබෙනවා. දිනුක බලමු ඔහුට මේ අන්තෙන් කිසියම් දෙයක් කරන්න හැකියාවක් ලැබේද? තෙනුෂ්කා ෂෙන් මම හිතන්නේ අද ඔහු මේ උත්සාහ කරන්නේ ඔහුගේ උපන්දිනය සමරන්නට. උපන්දිනය සමරන. ඉතින් සුබ උපන්දින ප්‍රාර්ථනා කරනවා තෙනුෂ්කා ෂෙන්ට සහ මෙතන උපන්දිනයේ වෙනුවෙන් ඔහු විසින් ඔහු හොඳම ත්‍යාගය ලබා ගත්තා. අනිවාර්යයෙන්. මේ තමයි ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට විශේෂම මහා ක්‍රිකට් තරගයක ලබාන්නට තිබෙන ඒ වරම අර්ධ ශතකය ඊට පස්සේ ශතකය එහෙම නැත්නම් කඩලු 5ක් ඉනිම දෙකේම කඩලු 10ක් ඒකත් එක්කම උපන්දිනයේ දවසේම එක කරගන්න පුළුවන් වුණා කියන්නේ සේන ලොකු ජයග්‍රහණයක්. අනිවාර්යයෙන්. ඩ්‍රයිව් කිරීම පන්දු වැදිනවා ලොං ඔෆ් කලාපයට පහසු වෙන එක් ලකුණක් තනුෂ්කා අෂේන්ට. ඒ ලකුණත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 97ක් බවට පත් වෙනවා. කාලයක් පොඩි කාලේ බලන් ඉන්නේ උපන්දිනේ ඉක්මනට එනකම්. ඊට පස්සේ බලන් ඉන්නේ උපන්දිනේ එන්නේ නැත්නම් හොඳයි කියලා. දැන් සේන බලන් ඉන්නේ කොයි විදිහටද ඒක? මම බලන් ඉක්මනට උපන්දිනේ ඇවිල්ලා ඉක්මනට ඊළඟ ආත්මයට යන්න. ඒ කියන්නේ ආපහු පටන් ගන්න ඕනේ. අනිවාර්යෙන්. හොඳ කළු රැකීමක් එක වරම බේල් සිවත් කරනවා. නමුත් සීමාවේ පිටිකරවා සේනම මාල්ෂ කවිෂාන් අපි දෙදෙනා පෙර අවස්ථාවේ විස්තර විචාරය ගෙනකොට පැය භාගයට කලින් ඒත් ඔහු ලකුණු 21යි. දැන් අපි ආපහු පැය භාගයට පස්සෙත් දැන් අපි විස්තර විචාරය දෙනවා ඔහු ලකුණු 21යි. අර ඊයේ ලිවිරුගේ ඉනිම ක්‍රීඩා කරන්නේ ඔහු. නැංගුරුම වෙලා ඉන්නේ තිස්ස මධ්‍ය විද්‍යාලය වෙනුවෙන් ආරම්භක පිටිකරුවා වශයෙන් ඔහු ක්‍රීඩා කරන්නේ. 4 වාරයේ 36 වෙනි පන්දුවාරයේ නිමාවනේ නායකයාගේ පන්දුවාරයේ 1 ලකුණක් පමණ පන්දුවාරයට ලකුණු 97යි එක් කඩුල්ලයි තිස්ස මධ්‍ය මහවිද්‍යාලයේ කණ්ඩායම. යෝගට් එකක් විතරක්ම නෙමෙයි අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Heels Crest Naimeris sausages, the bite that bites back.
රසද ප්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකේ නැට වෙයි සෙට් එක තාලෙට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරනවා දෙවතින් ප්‍රීම කොත්තු මී බිග් මැච් ෆන් ප්‍රීම කොත්තු මී තියනකම් තිස්ස මැදිරියලේ කණ්ඩායම 37 වන පන්දුවාරයේ නැතම් දිනේ යොමු කරන 22 වන පන්දුවාරය ආරම්භ කරමින් යව පළමු පන්දුවටම අලංකාර ඩ්‍රයිව් කිරීමක් පන්දු ස්ථානගත කිරීම සාර්ථකයි එක්ස්ට්‍රා කවර්ස් කලපෙන් පන්දු ස්ථානගත කරන්නේ පන්දු රකින්නන් දෙදෙනෙක් අතරින් ඒත් සමගින් තිස්ස විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 100 කඩේම පසු කර යනවා ප්‍රධාන ලකුණු පුරු 1.1 කඩලු 1යි පන්දුවාර 21යි එකේව ගොඩක් තියෙන ලකුණු පුරුයි මෙන්න මේ පාරම්පරික ලකුණු පුරක් මේ මග්ගොන සරේ ක්‍රීඩා පිටියේ පිහිටවා තිබෙන්නේ අර නම්බර් ඉලක්කම් එල්ලන ලකුණු පුරක් අපි දැකලා තියෙනවා මේ විශේෂයෙන්ම ඉලෙක්ට්‍රොනික ලකුණු පුර කීපයක්ම පාසල් වල මේ හරි ගස්සලා තියෙන බොහොම ආදිශිෂ්‍යෝ අනුග්‍රහය දක්වලා ඒ වගේ ගොඩක් දේවල් කරලා තියෙනවා. මම හිතන්නේ ඒ තමත් හොඳ දෙයක් තාක්ෂණයේ ප්‍රයෝජන ගැනීම. ශාන්ත ජෝසප් විද්‍යාලයේ මර්ධන ශාන්ත ජෝසප් විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ ලකුණු පුරව තිබෙනවා. ඒ වගේම ශාන්ත තෝමස් විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ ලකුණු පුරව තිබෙනවා. සෙබස්ටියන් සෙබස්ටියන් විද්‍යාලයේ ක්‍රීඩා පිටියත් තරමක් දුරට ඒ තාක්ෂණය උපයෝග කරගන්න. කෙලින්ම පන්දුව කඩුල්ලේ වදිනවා සමගම දිවා භෝජනය පෙනිපෙනී තෙනුෂ්කගේ ඉනිම නිමා කරන්නට මෙතෙක් වෙලා හොඳින් පන්දුවමෙන් සිටි හංසකට හැකියාව උදා වෙනවා. ඒ අනුව හංසක එකම 4 පහරක් පමණයි මේ දක්වා මේ පන්දුව අර 7යි පන්දුව කීපය තුළ පන්දුව 3 තුළ දී ලබා දී තිබෙන්නේ. ඒ අනුව මෙන්න ඉන්සිං පන්දුව පිත්තේ යාන්තම් වැදී කෙලින්ම කඩුල්ලේ වදිනවා. පන්දු වෙන මාවත හරියට තෝරා බේරා ගත්තේ නැහැ. ඒ අනුව ලකුණු අතර සිටි පිටිකරුවා දිවා භෝජනය පෙනෙන තෙක් මානයේ දෙවි යනවා. තේනුකාශයෙන් ලකුණු 58යි. පන්දු හරියටම 100යි. 4 පහරවල් 7ක් සහ 6 පහරවල් 2ක් අන්තර්ගතයි. සේන එත් සමගින් තරගයේ දිවාහාරය සඳහා නතර කරන්නට විනිසුරුන් තීරණය කරන විනාඩි 3ක් තිබෙනවා නම් විවේක කාලයට පෙර ආතුව කඩුල්ලක් දැවී ගියොත් ඒ අනුව නියත වශයෙන්ම ඕනම විවේකද විනාඩි 3ක් දැන් ඉස්සර විනාඩි 2යි දැන් විනාඩි 3යි හරියටම විනාඩි 3ක් විනාඩි 2ක් තිබෙනවා දිවාහාරය අඩුල දෙවියනට විනාඩි 3ක් තිබ්බා. ඉතින් විනිසුරුන් තීරණය කරනවා යනවා දිවාහාරය සඳහා තරගය නතර කරන්නට යනුව සාර්ථකයි කළුතර විද්‍යාලයේ උපක්‍රමය දිවාහාරය ආසන්නයේ ඔවුන් කඩුල්ලක් දවා ගන්නට සමත් වුණා. ඊයේ දිනේදී කළුතර විද්‍යාලයට දෙආකාරමයි දිවාහාරය පෙනී තිබියදී යුතිකගේ කඩුල්ල දෙවියන්නේ ලකුණු 74ක් ලබා සිටි පිතිකරුවා. ඒ වගේම අද දිනේදී තිස්ස විද්‍යාලය වෙනුවෙන් අර්ධශතකලාභී පිතිකරුවා දවා ගන්නට සමත් වෙනවා. කළුතර විද්‍යාලය. ඔව් එල්ල කළ පහර ගැන අපිට සෑහීමටපත් වෙන්න බෑ. මොකද දිවා භෝජනයට තරග නතර කරන්නට විනාඩි 3ක් 4ක් තිබෙද්දි තමයි අනවශ්‍ය කලබලයක් අපි දැක්කේ. මොකද ඔහු ඊට පෙර 4 පහරකුත් එල්ල කළා තිබුණා. ඒකට කළ යුතු තිබෙනේ ඒ ලකුණු ලබා නොගෙන කඩුල්ල රැඳී සිටින. මෙන්න ලකුණු පූර්ව තිස්ස මැදිරියලේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය ආශාන් විශ්ව ඊයේ දිනේදී දෙවි ගියා ලකුණු 10යි පන්දු 16කදී නදවි ක්‍රීඩා කරන මාර්ච් කාවිචාන් ලකුණු 21යි පන්දු 103කදී නැංගුරම බඳු වෙනම ඒ වගේම පන්දු 100ක් ක්‍රීඩා කරා තේනුෂ්කාෂෙන් ලකුණු 52කට දෙවි ගියා. කඩු දවා ගැනීමේදී දිනුක තිසර නායකයා පන්දුවර 9 නිලකුරු පන්දුවර 3ක් සමගින් ලකුණු 35කට කඩුලයි. හංසක අනුපම අවසන් කඩුල දවාගත් ක්‍රීඩකයා පන්දුවර 7යි පන්දු 3යි. නිලකුරු පන්දුවර 4ක් සමගින් ලකුණු 12කට කඩුලයි. අතිරේක ලකුණු 12යි. පන්දුවර 36යි පන්දු 3ක් අවසානයේ ලකුණු 101යි කඩුළු 2යි. ලකුණු 85ක සම්බන්ධතාවයේ දෙවන කඩුල සඳහා බිඳ වැටෙනවා. දිවාහාරය පෙනිපෙනී තිබේදී මේ අද උදෑසන පටන් තෙනුෂ්කාෂෙන් සමගින් මාර්ෂ ඉතාමත්ම හොඳින් ඉනිම ආරම්භ කරා දිනේ ඔවුන් අදිනේ ඉතාමත්ම හොඳින් පන්දුර පහර දෙමින් සිටි විශේෂයෙන්ම තෙනුෂ්ක ඔහු ක්‍රීඩා පිටියේ සිසහරා 6 පහරවල් 4 පහරවල් ලබා ගත්තා. ඔහුගේ දක්ෂතාවයන් මැනවින් පෙන්눔 කරමින් ඒ වගේම මේ ක්‍රීඩා පිටියේ නිවතට එල්ල කර 6 පහර මේ අර්ධශතකය ලබාගත් අවස්ථාව ඒත් සමගින් දිවාහාරය පෙනිපෙනී තිබේදී තෙනුෂ්කාෂන්ගේ කඩුල්ල දැවී ගිය අවස්ථාව මේ ලකුණු 52ක් ලබා සිටි පිතිකරුවා දවා ගැනීම කළුතර විද්‍යාලයට සෑහෙන සැනසීමක් ගෙන දෙන දිවාහාරයක් ලබා ගන්නට හැකියාව තිබෙනවා.
ලකුණු 101යි කඩුළු 2යි මේ තිස්ස මධ්‍යවිද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය 4 පහර 11ක් 6 පහර 2ක් මේ වෙන විට ඒ වගේම කෙටි ලකුණු රාශියක් ලබාගෙන තිබෙනවා පන්දු වාර 36යි පන්දු 3ක් අවසානයේ ලකුණු 101 ලබා ගැනීමදී මේ සම්බන්ධතාවයන් ගොඩනැගුණු ආකාරය පළමු කඩුලට ලකුණු 16 මාල්ෂ කවිශාන් සමගින් ආශාන් විශ්වට දැන් දෙවන කඩුල අවසන් කඩුල දැවියාමත් සමගින් අවසන් වෙනවා ලකුණු 85ක සම්බන්ධතාවය පන්දු 191 දී වැඩි ගෞරව තෙනුෂ්කාෂෙන් ලබා ගන්නවා මාල්ෂ කවිශාන් ලකුණු 19ක් ලබා ගනිති ඒ ආකාරයෙන් තමයි දිවාහාරයේ සඳහා තරඟේ නතර කරන විට තිබෙන තත්ත්වය මේ දෙවන දිනේ පැවැත්වෙමින් තිබෙන්නේ 63 වන මැංගුස් සටන කළුතර තිස්ස විද්‍යාල මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම සහ කළුතර විද්‍යාලයේ අතර තරඟය පැවැත්වෙමින් තිබෙන්නේ දිවාහාරයේ සඳහා දැන් තරඟය නතර කර තිබෙන්නේ දිවාහාරයෙන් පසුව නැවත තරඟය හා සම්බන්ධ වනතුරු සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට ජීවිතේ පරාජය කියලා කියන්නේම එක්තරා ජයග්‍රහණයක්. සමහර ලාවට ලෝකෙම කතා කරන ජයග්‍රහණයක් බවට පරිවර්තනය වෙන්න පුළුවන්. මම එහෙම කිව්වේ කරුණාරත්න දයානන්ද අර ජයග්‍රහණය අභිමුව හැමෝගෙම හිනාවට ලක් වෙනවානේ. හැබැයි හිනාවට ලක් වෙලා පරාජය වෙනවා. පරාජය වෙලා ජයග්‍රහණයේ මාවතට ජපානයේ පෙළපොතට එකතු වෙන්නේ කරුණාරත්න දයානන්ද. සෑම්ස්ට එකතු වෙන්න හැකියාවක් ලැබෙන්නේ ඒ ක්‍රීඩාව තුළ. ඒ විතරක් නෙමෙයි ඕනම අවස්ථාවක් ගත්තොත් එහෙම තෝමස් අල්වා එඩිසන් බල්බය සොයා ගන්නවා 999 වතාවක් වර්ධිනවා. හැබැයි මේ වර්ධින හැම වෙලාවකම ජයග්‍රහණයක් බවට පරිවර්තනය වෙනවා. ජය පරාජය කෙසේ වෙතත් මැංගුස් සටන 63 වන වතාවට කළුතර තිස්ස ජාතික පාසල සහ කළුතර විද්‍යාලීය ජාතික පාසල අතර පැවැත්වෙන්නේ. මෙවර මේ පැවැත්වෙන තරඟයේ දෙවැනි දවස අද. ඒ අවස්ථාවේදී දිවා විවේකයේ සඳහා තරඟය නතර කර තිබෙන වෙලාවේ අපි සූදානම් සාකච්ඡාව ආරම්භ කරන්න. අද මේ කටයුතු සජීවීව ගෙනීමේදී නායකත්වයේ දෙන්න දායකත්වයේ දෙන්න උපසභාපතිවරයා හැටියට කළුතර තිස්ස ජාතික පාසලේ ආදිශිෂ්‍ය සංගමයේ සුපුන් දිල්රුක්ෂ ඉන්නවා. අයිබෝල්. අයිබෝල්. ඒත් එක්කම කළුතර විද්‍යාලයේ ජාතික පාසල කියලා කිව්වහම අපි ආදරය කරන හැමදෙනාම කතා බහ කරන තවත් මිතුරෙක් ක්‍රීඩා අංශයේ සභාපතිවරයා හැටියට ආදිශිෂ්‍ය සංගමයේ නියෝජනය කරන නලින් ප්‍රනාන්දු. අයිබෝල්. වැඩේ ආරම්භ කරන්න මම කල්පනා කළේ හොඳ තැනකින්. මොකද කිව්වෙම එයත් නලින් මාත් නලින්. ඒ නිසා මම අහනවා මෙහෙම. නලින් ඉතිහාසය කොහොමද? තරඟ ඉතිහාසය. ඇත්තෙන්ම නලින් ස්තුතිවන්ත වෙනවා මේ වගේ අවස්ථාවක් අපිට මෙහෙම ලබා දීම පිළිබඳව මේ තරගයේ සංවිධානය වෙන ආකාරය ඉතිහාසය ගැන කිව්වහම අද ඉතිහාසගත දිනයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. අපි වසර 62කට පෙර කියන්නේ 1949 වර්ෂයේදී මේ පළමුව පටන් අරගෙන අද 63 වන වසරට පාතපා තිබෙනවා. ඒ 63 වසර තුලදී කළුතර 63 වසර තුලදී කළුතර විද්‍යාලය මේ තරඟ ඉතිහාසයේ තරඟ 23ක් වශයෙන් තිස්ස විද්‍යාලයේ තරඟ 7ක් වශයෙන් ඉතිරි තරඟ ජය පරාජයෙන් තොරව අවසන් වී තිබෙනවා. ඒ ආකාරයෙන් තමයි සිදු වී තිබෙන්නේ. ඒ වගේම අවාසනාවන්ත දෙයක් සිදු වී තිබෙනවා. මොකද රටේ පැවතුණු විවිධ අවස්ථාවලදී පැවති තත්ත්වයන් මත අප තරඟාවලිය පවත්වන්න ලැබුණේ නැහැ. ඒ තරඟාවලිය පවත්වන්න ලැබුණා නම් අපි 63 නෙමෙයි දැන් මේ 70 ගණන් වගේ තමයි තරඟාවලිය යන්නේ. අපි
මේ වන විට ශ්‍රී ලංකාවේ 11 වෙනි මහා තරග අතර 11 වෙනි ස්ථානයේ සිටින්නේ. අපිට 8 වෙනි ස්ථානයට පමණ පත් වෙන්න තිබුණා මේ තරගාවලිය දිගින් දිගට පැවතුවා. නමුත් අපි සාර්ථක ලෙස බෞද්ධ පාසලක් වශයෙන් දීර්ඝව මෙම තරගය පවත්වපු ආකාරයෙන් අපි දෙවනි ස්ථානයේ ලංකාවේ සිටිනවා. හරි අපි එතනින් කතාව නතර කරලා මම සුපුන්ගේ පැත්තට යමු වුණොත් එහෙම දැන් සුපුන් මේක මේ එක්තරා විදිහක ජය පරාජය ගැන නෙමෙයි මම කතා කරන්න උත්සාහ කරන්නේ එක්තරා ජයග්‍රහණයක් ලැබලා තිබෙනවා මොකද තිස්ස ජාතික පාසල සත්කාරක මේ කණ්ඩායම විදිහට මේවර නියෝජනය කරන්නේ දැන් අද වෙනකොට මේ තාක්ෂණයත් එක්ක ලෝකෙට පණිවිඩයක් අරන් යන්න සූදානම් කරලා දිනවා කාගේද මේ අදහස? ඔව් ඇත්තටම මේක මට අපි පාසල් දෙක කාලයක් තිස්සේ කතා කර හිටිය කාරණයක්. ඉතින් අපිට හදිසියෙන්ම විශේෂයෙන් යෝජනාවක් ලැබෙනවා පොඩි අදහසකුත් එක්ක තරංගයක් සජීවීව ගෙනාවත් කොහොමද කියන. ඉතින් මේකත් එක්ක අපි සූදානම් වෙනවා මම හිතන්නේ දිවයිනේ පාසල් මේ සජීවී තරංග කරන පාසල් අතරින් අඩුම කාලෙකින් තරංග විකාශයක් ගෙන එන්නට ඉදිරිපත් වුණු පාසල් දෙක විදියට අපි බොහොම අභිමානයෙන් ආඩම්බරෙන් මේ ගැන කතා කරනවා. මම හිතන්නේ බොහොම පුංචි කාලයක් තුල අපිට ලොකු වැඩ කොටසක් නිදි මරාගෙන ලොකු වැඩ කොටසක් කරන්නට සිද්ධ වුණා මේ තරංගය මේ විදියට ගේන්න. ඉතින් අපි මේ තරංගය අද බොහොම සතුටක් ලබනවා මේ තරංගය සජීවී තරංගයක් විදියට. අපි විශේෂයෙන්ම සිහිපත් කරන්න ඕනේ විශේෂයෙන්ම අපේ මතකයේ ඉන්නේ අවුරුදු 62ක් තරංග කරපු අපි Battle of the Mangosteen එහෙම නැත්නම් මැංගුස් සටන කියන මේ සන්නම් නාමය එක්ක මේ සන්නම් නාමයේ ඔස්සේ ගොඩ නැගුණු විශිෂ්ට ක්‍රීඩකයන් කීප පෙළක් ඉන්නවා. ඉතින් ඒ වගේම මේ ඉදිරියේදීත් මේ දරුවන්ගේ දක්ෂතාවයන් දැක්කම මතු මේ දියුණුව මේ දිවයිනට මම හිතන්නේ හොඳ ක්‍රීඩකයන් බිහි කරන්නට අපිට මේ මැංගුස් සටන හරහා හැකි වෙනවා. ඒක නෝනුමාන. ඉතින් අපිට අවශ්‍ය වුණේ මේ අවුරුදු 62ක් ගොඩනැගුණු මේ Battle of the Mangosteens එහෙම නැත්නම් මැංගුස් සටන කියන මේ නාමයත් එක්කම අපි පාසල් දෙක මේ සජීවී විකාශය සඳහා අඩිතාලම මේ අවුරුද්දේ පටන් ගත යුතුමයි. මොකද මම කැමති මගේ ජීවිතයත් එක්කම බැඳිච්ච දෙයක් තමයි අපි යුද හමුදාවේ වැකියක් අහලා තියෙනවා. කළ නොහැක්කක් නොමැත. ඇත්තටම අපි හිතුවොත් අපට කළ හැකියි. ඉතින් ඒකයි අපේ අධිෂ්ඨානය වුණේ විශේෂයෙන් අපේ සහෝදර පාසල කල්තර විද්‍යාලයේ අපේ සහෝදරයන්ට මේ අදහස අපි ප්‍රකාශ කරා. යන්නෙම මෙතුමත් එක්කම තමයි මම හිතන්නේ අපි පළවෙනි දවසේ මම මෙතුමත් එක්ක පළවෙනි දවසේම මගදී අපි දෙන්න මේ ගැන කතා කරා. ඊට පස්සේ අපි සමස්ත කමිටු වලට දාලා සමස්ත කමිටුත් සමග සමාජිකයන් කතා ඉක්මන් තීරණ අරගෙන අපි ඉක්මනටම මේ තරංගය සජීවී තරංගයක් ලෙස ඉදිරිපත් කරන්නට මේ අවුරුද්දේ මේ වංශගතාවේ ආරම්භයක් කරන්නට හැකියාවක් ලැබුණා. ඉතිහාසය වෙනස් කළා. අනාගතයට පියමන් කරද්දී නවීන තාක්ෂණය භාවිත කළා. ලෝකයට මේ පණිවිඩය අරගෙන යනකොට මෙහි වටිනාකමක් තිබෙනවා. මේ වටිනාකම් පිළිබඳව හඳුනාගත්ත නලින් එකපාරින්ම කැමති වෙනවා තමන්ගේ වාසලේ ඒ සියලු දෙනාව එකතු කරගෙන මේ වැඩේට නේද? මම හිතන්නේ මේ වටිනාකම් පිළිබඳව කතා කරොත් දැන් මේ සජීවීකරණය ලක් කිරීමේ වටිනාකමක් තිබෙනවා. ඒ වටිනාකම ඔබ දකින්නේ කොහොමද? අනිවාර්යෙන් නලින් ඉතා ලෙහෙසි පහසු දෙයක් නෙමෙයි අද දිනට මේ තත්වයට අපි ළඟා වෙනකොට අපි ලං වුණේ ඉතා සති 3ක් සති 4ක් අධි කාලයක් තුල මගේත් අදහසක් තිබුණා අපේ සංගමයට මේ වසරේ තුලදීම ඇවිල්ලා මම අපේ තිස්ස විද්‍යාලයට මේක ඉදිරිපත් කරා අපේ සුපුන් මල්ලිට මේ ඉදිරිපත් කරලා අවසානයේ අපි කමිටු දෙකක් බොහොමත් අමාරුවෙන් තීරණය කරා මෙම අවස්ථාවට යන්න. මොකද මේ රටේ පවතින තත්ත්වයන් අනුව ආර්ථික තත්ත්වයන් අනුව අපේ කළුතර වගේ නගරයක මෙවැනි දෙයක් සංවිධානය කිරීමේදී ඉතාම අපහසුතාවයන් තත්ත්වයන් කන්ඩිෂන්ස් තියෙන්නේ. ඒකින්ද මේ සුපුන් මල්ලි කිව්වා වගේ කරන්න බැරි දෙයක් නෑ. අපි මේ මාසේ පැයක් දෙකක් නිදාගෙන සියලුම අපේ පෞද්ගලික දේවල් කැප කරගෙන සියලුම සමාජිකයන් එක් වෙලා අපි මේ සංවිධානය කරා. මේ සංවිධානය කිරීම තුළින් අපි බලාපොරොත්තු වෙන නලින් මෙය කළුතරට සීමා වෙලා තිබුණු මෙය ක්‍රීඩාංගණයට සීමා වෙලා තිබුණු තරඟය
අපි මුළු ලෝකයටම මේ පාර 63 වෙනි වසරේදී පෙන්වනවා. අපේ ක්‍රිකට් වංශ කතාව වෙනස් කරන්නේ අපි මේ 63 වෙනි වසරේදී අපිට ඉතාම සතුටුයි අපි කමිටුවේ මෙම ඉඳගෙන අපි ටීම් වර්ක් එකක් වශයෙන් ඒක රාශී වෙමින් ඇත්තටම මගේ තේමාව තමයි සහෝදරත්වයේ බැඳීම. තිස්ස පාසලයි අපේ පාසලයි කියන්නේ පාසල් දෙකක් නෙමෙයි. ඒකයි අපි මේ ටී-ෂර්ට් දෙකත් එකම විදිහට නිර්මාණය කරේ. අපේ දරුවන්ටත් අපි ප්‍රකාශ කරලා තියෙන්නේ ඒ බැඳීම තුලින් අපි මුළු ලෝකයටම මොකද අපේ පාසල් දෙකටම විශේෂයෙන් අපේ පාසලටත් ඕස්ට්‍රේලියාව, මහා බ්‍රිතාන්‍ය, කැනඩාව ඇතුළු ලෝකයේ අපගේ ජාත්‍යන්තර තලයේ හා ජාතික තලයේ ක්‍රීඩකයන් බොහෝමයක් කලුතර විද්‍යාලයේ සිටිනවා. ඔවුන් අපිට නිරන්තරයෙන් උදව් කරනවා මෙම ක්‍රීඩාවන් නංවා ගන්න. එතකොට හරි මම එතනින් කතාව නතර කරනවා මොකද මට පොඩි කාලයක් තියෙන නිසා නලින් සමා වෙන්න ඕනේ. මම කැමති සුපුන්ගේ පැත්තට යමු වෙලා දැන් අහන්න දැන් සුපුන් මේ කණ්ඩායම දැන් කලුතර විද්‍යාලයට තිබෙන ප්‍රශ්නෙම කලුතර තිස්ස ජාතික පාසලටත් තිබෙන්න පුළුවන්. මොකද වැඩි දෙනෙක් උත්සාහ කරන්නේ තමන්ගේ දරුවා පාසලට ඇතුළත් කරගන්න විතරයි ආදිශීෂ සංගමයට බැඳෙන්න. දැන් මේ හැම දිනකම දැන් කලුතර විද්‍යාලයේ කතාවේදීත් කලුතර තිස්ස ජාතික පාසලේ කතාවේදීත් තේරුම් යන දෙයක් තමයි ඊටම අඩු සංඛ්‍යාවකින් වැඩි දෙයක් කරනවා. මේ කණ්ඩායම දැන් අද බලාගෙන ඉන්නවා. මොකද කියන්නේ? ඔව් මං හිතන්නේ අද මේ මගේ නම් අදහස නයි ඇත්තටම අපි මේ පොඩි පිරිසකකින් කරන දෙයට වඩා හෙට දවසේ තවත් පිරිසක් මේකට එකතු වුණොත් මේක තව ලස්සන වේවි. මේ වැඩේ තව තවත් ලස්සන වේවි. තවත් මේක පද්ධතියක් විකාශනය වෙන පරාසයක් එක්ක යන තව අලුත් දේවල් මේකට එකතු වෙලා අපිටත් කලුතර ප්‍රධාන පෙළේ පාසල් දෙක විදිහට අපිටත් මේ මැංගුස් සැටන 64 65 66 අපිට තව තවත් ඉදිරියට ගෙන යන්නට පුළුවන්. ඉතින් මම හැමදෙනාටම ආරාධනා කරනවා අපේ ඉන්න සම්බන්ධ වෙනවුණු අපේ ආදි ශිෂ්‍යයන්ට ඔබගේ හැකියාවන් අපි දන්නා කාරණය හැම කෙනෙක්ගේම හැංගිච්ච දක්ෂතාවයන් තියෙනවා. ඒ දක්ෂතාවයන් මතු කරන්න පාසල් සමයෙන් පසු ලැබෙන හොඳම අවස්ථාවක් මේ ආදිශිෂ්‍ය සංගමය හරහා තමන් ඉගෙනගත්ත පාසලට යමක් එකතු කරන්න. මොකද මගේ අදහස අපි මොන දැන හිටියත් අපි මේ පාසල් මාතාවගේ පෑගෙන වැලි කැටයක් ගන්න අපි ණයයි. වෙලාව කොහෙන්ද? අපිට වෙලාවක් නැහැ. ඕවා කර කර ඉන්න. එහෙම කියද්දි අනිත් ඔයාලට වෙලාව කොහෙන්ද? අත් වශයෙන්ම කියනවා නම් වෙලාවක් අපි හදාගත්තා. දැන් හැම ආදිශිෂ්‍යයෙක්ම කියනවා අපිට මේකට සම්බන්ධ වෙන්න කිව්වම මේ අපිට වෙලාවක් නැහැ කියලා. නමුත් අපේ මේ ඉන්න කණ්ඩායම අපි වෙලාව කැපවීම කළා අපේ පවුල් වල සිටින උදවියන් කැපවීම කළා අපි මේ ස්ථානයට ආවේ. මම ඒ හින්දා මේ අවස්ථාව උපයෝගී කරගන්නවා මුළු සමස්ත ආදිශිෂ්‍යයන්ට ආරාධනා කරන්න අපිත් එක්ක බැඳෙන්න. මොකද මේක බලලා අපි මේ සජීවීකරණයේදී තුලදී බලාපොරොත්තු වෙන්නේ මේක බලලා 1949 දී මේක පටන් ගත්ත දවසේ ඉඳලා හිටිය අපේ පරණ අයියලා වයස්ගතව සිටිනවා නම් අද වුන් බලලා ලෝකයේ කොහෙන් සිටියත් බලලා සතුටු වෙන්න පුළුවන් අපි ගහපු මැංගුස්ටීන් එක නේද මේ අද මේ සජීවීකරණය තුලින් දකින්නේ කියලා. ඒකින්ද සියලුම ඈන්ට තමන්ගේ ගෙවල් වල නෑදෑයොත් එක්ක එකතු වෙලා මේක බලලා සතුටු වෙලා අපිත් එක්ක එකතු වෙලා මේ සංගමයට ඇවිල්ලා පාසල නංවන්න අපේ තේමා පාඨයේ වැංජබේවා කලුතර විදුහල අපේ කියලා මුළු පාසල නංවල ක්‍රීඩාව නංවල හොඳ ස්ථානයකට ගිය පාසල ගේන්න තමයි අපේ එකම ප්‍රමාණය. එහෙමනම් ඉතින් දැන් මට කාලේ නැහැ. මොකද ඔබත් එක්ක සාකච්ඡා කරන්න බොහෝ දේවල් තිබෙනවා. අද විකාශයේදී පුංචි විරාමයක් ලබන්න සූදානම් වෙන්නේ. සුපුන් දිරුක්ෂ උපසභාපතිවරයාට ආදිශ සංගමය නියෝජනය කළ කලුතර තිස්ස ජාතික පාසල. ඔහු සම්බන්ධීකරණයෙන් තමයි මේ සජීවී විකාශය අරගෙන එන්නේ. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි නලින් අවස්ථාව ලබා දුන්නා. ඒත් එක්කම අපිත් එක්ක එකතු වෙලා හිටියේ නලින් ප්‍රනාන්දු ක්‍රීඩා අංශයේ භාරව මේ උපසභාපතිවරයා හැටියට කලුතර විද්‍යාලයේ ජාතික පාසලේ ආදිශ සංගමය නියෝජනය කරමින් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. එහෙමනම් පුංචි විරාමයක් ලැබ අද දවසේදී යලි හමු වෙන්නයි මගේ බලාපොරොත්තුව. තුන්වන මැංගුස් සටන
දෙවන දවසේ ක්‍රියාත්මක වෙද්දී දිවා විවේකයේ සඳහා නතර කරලා තිබෙන තරඟය ඒ අතරේදී සාකච්ඡාවකට සූදානම් වෙන්නේ. ජාතික පාසල දෙකම නියෝජනය කරමින් කමිටුවේ සමාජිකින් දෙදෙනෙක් එකතු කරගන්නට හැකියාව ලැබුණා. කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය කමිටුවේ සමලේකම් සුනිත් බුද්ධික ඉන්නවා. අයිබෝන්. අයිබෝන් නයි. ඒත් එක්කම කළුතර විද්‍යාලීය ජාතික පාසලේ විධායක කමිටු සමාජිකයෙක් හැටියට නීල් දිසානායක සහභාගී වෙන අයිබෝන්. අයිබෝන් පුතුමනත්. නීල් දැන් මම කල්පනා කරේ තරඟය සංවිධානය කරනවා කියන එක ලේසි පාසු කාරණාවක් නෙමෙයි. මොකද 63 වන වතාව ටිකක් වෙනස්. මොකද සජීවීකරණ අත්දැකීමක් තිබෙනවා. මේ අපිව බලාගෙන ඉන්න බොහෝ දෙනෙක් ලෝකයට මේ අරන් යනවා. සමාජ මාධ්‍ය ඔස්සේත් මේ වගේම දකින්න හැකියාවක් තිබෙනවා. මොකක්ද මේ වෙනස? කොහොමද සංවිධානය වුනේ? ඊටමත් අඩු සංඛ්‍යාවක් ඉන්නේ. ඇතරම නලිනයේ මේ වගේ තරඟයක් සංවිධානය කරන එක අතිශය අමාරුයි. ඒක ඇතරම බලන් ඉන්න කෙනෙක්ට ඒක හරියටම තේරෙන්නේ නැහැ. නමුත් අපිට ඒ සියල්ලට අමතරව මේ පාර විශේෂයෙන් එක්කහුව වෙච්ච දේ තමයි මේ තරඟය සජීවීව මුළු ලෝකෙටම පෙන්වන්න ප්ලෑන් කරපු එක. ඒ කාරණා දෙකම එක්කාසු කරාට පස්සේ අපිට මේක සමස්තය තනි කොටසකට කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඊට පස්සේ අපි මේ අපේ සංගමය කොටස් 4කට අපි බෙදුවා. කොටස් 4කට බෙදලා තරඟේ මැච් එක කොහොමද කරන්න කියලා එක කොටසකට බාර දුන්නා. තරඟේ මේ ලයිව් කොන්සෙප්ට් එක කොහොමද කරන්න කියන එක තව කොටසකට බාර දුන්නා. ඊට පස්සේ ඊළඟට තරඟයේ මේ අපි කිව්වොත් එහෙම මේ ක්‍රීඩකයන්ගේ නරඹන්නන්ගේ ප්‍රේක්ෂකාගාර එතකොට කැම සම්බන්ධීකරණය කරන්න තව කොටසකට බාර දුන්නා. ඉතුරු කොටස අපි බාර දුන්නා අරමුදල් රැක්ස් කිරීම කියන කොටස වෙන් කළා තව පාර්ශ්වයකට බාර දුන්නා. මේ කොටස් 4ටම අපි වැඩ ටික බාර දීලා අපි එකිනෙකා එක්කාසු වෙලා තමයි මේ වගේ තරඟයක් සංවිධානය කරන්න ලෑස්ති වුණේ. මෙතනදී අපිට වෙනදට වඩා ගොඩාක් ලොකු අභියෝග වුණා. මොකද අපිට මේ සඳහා ලොකු මුදලක් අවශ්‍ය වෙනවා මේ තරඟය සංවිධානය කරන්න. ඒක තමයි පළවෙනි අභියෝගය වුණේ. රටේ පවතින්නේ එච්චරම හොඳ වාතාවරණයක් නෙමෙයි. රටේ තියෙන ප්‍රශ්නත් එක්ක මිනිසුන්ගේ අතේ තියෙන මුදල් මේ වගේ දේවල් වලට යොදවන්න දෙපාරක් තුන් පාරක් මිනිස්සු හිතනවා. එවන් අවස්ථාවකට අපිට මෙච්චර මුදලක් එක්කාසු කර මේ වගේ තරඟයක් ලෑස්ති කරන්න ටිකක් ඇත්තටම අපහසු වුණා. කෙසේ නමුත් අපිට නලිනය කිව්වා වගේම අපිට හැමදාම තියෙච්ච ප්‍රශ්න තමයි මේ තරඟයක් සංවිධානය කරන්න කමිටුවක ඉන්න සමාජිකව 20ත් 30ත් අතර සංඛ්‍යාවක්. ඒක ඇත්තටම බොහොම කනගාටු කාරණයක්. නමුත් අපි සියලු දෙනා එක්කාසු වෙලා කොටස් වශයෙන් බෙදාගෙන ඉතා අමාරුවෙන් පහුගිය දවස්වල අපේ තිස්ස විද්‍යාලයේ සහෝදරය සාක්ෂි දරාවේ අපි රෑ 2-3 වෙනකම් මහන්සි වෙලා තමයි මේක මේ තත්ත්වයට ගේන්න මහන්සි වෙලා අපි මේකට මේ වගේ තැනකට අපි කරන්න අවස්ථාව උදා කරගත්තේ අද වගේ තත්ත්වයකට. නිල් මම දැන් සුනිත් යොමු වෙන්න කැමතියි. දැන් සුනිත් ගත්තොත් එහෙම තරුණයෙක් හැටියට දැන් ගෙදරින් එහෙම ඉඩකඩක් දෙනවද මේ වගේ වැඩක් කරන්න? මොකද දැන් බොහෝ දෙනා කියන්නේ තමන්ගේ වැඩක් කරගෙන පාඩුවේ ඉන්නකො. එහෙම නේද කියන්නේ සාමාන්‍යයෙන්? ඔව් නල්ලේ ඇත්ත. හැම ගොඩ බහුතරයක් එහෙම තමයි. ඒකට හේතුව මම හිතන්නේ ඒ කලවනාකරණයේ තියෙන ප්‍රශ්නයක්. Tamanට අවශ්‍ය නම් යම් දෙයක් කරන්න ඒකට කාලය හොයාගන්න පුළුවන්. ඒක තමයි මම විශ්වාස කරන්නේ. දැන් අද මේ වගේ වැඩක් සංවිධානය කරද්දී ඔබ තමයි මේ සජීවී සම්බන්ධීකරණය කරන්නේ. මේ සජීවී කටයුත්තක් මේක දායකත්වය දෙනකොට මෙහි වටිනාකමක් තිබෙනවා. ඒ වටිනාකම දැන් සුනිත්ගෙන් ඇහුවොත් මොකක්ද මේ ඇත්තටම මේකේ වටිනාකම මොකක්ද කියලා ඇහුවොත් එහෙනම් මොකද සුනිත් කියන්නේ? ඕනයි නෑ මම හිතන්නේ අපි අවුරුදු 63ක් අපි අවුරුදු 62ක් අපි ක්‍රීඩා කරා. ඒ ක්‍රීඩාව සීමා වුණා අපේ ග්‍රවුන්ඩ් එකට පමණක්. ඒ ක්‍රීඩා පිටිට පමණක් ඒ දින 3ට පමණක්. නමුත් සජීවීකරණයේදී අපි බලාපොරොත්තු වුණේ මේක සමස්ත රටටම මේක ප්‍රදර්ශනය කරන්න හැකියාවක් අපිට ලැබෙනවා. විශේෂයෙන්ම කළුතර දිස්ත්‍රික්කයේ තුල විශාල ක්‍රීඩා ලෝලින් ප්‍රමාණයක් සහ මේ ආදි ශිෂ්‍යවන් ප්‍රමාණයක් සහ මේ ක්‍රීඩාවට ආදරය කරන මේ මැංගුස් සටනට ආදරය කරන පිරිසක් මේ කළුතර දිස්ත්‍රික්කයේ වල විශාල ප්‍රමාණයක් සිටිනවා. ඔවුන්ට සමහරක් වෙලාවට හැකියාවක් නැහැ නලිනයි මේකට සම්බන්ධ වෙන්න මේකට ඒ දින යොදලා මේකට පැමිණිලා ඒ නරඹන. නමුත් මේ සජීවීකරණය තුලින් අපි දකිනවා ඔවුන්ට හැකියාවක් ලැබෙනවා. ඔවුන්ට මේක එදින බලන්න පුළුවන් සහ මේක රෙකෝඩින් එකක් විදියට දිගටම බලන්න පුළුවන්. මේ තුලින් මේ ක්‍රීඩාව කළුතර දිස්ත්‍රික්කයට ඉතාමත් හොඳින් ප්‍රවර්ධනය කිරීමට අපිට හැකියාව ලැබෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඒකම අපිට පුළුවන්කම ලැබෙයි පාසල් දෙකෙන්ම ක්‍රීඩාව නංගලා තවත් ජාතික කණ්ඩායමට ක්‍රීඩකයන් ලබා දෙන්න සහ අනිකුත් ජාතික පමණක් නොමේ ඊට ඊගාව ලෙවල් එකට පවා ක්‍රීඩාව උස්නංවන්න ඉහළ නංවන්න මම හිතන්නේ අපිට හැකියාවක් ලැබෙනවා සජීවීකරණය තුලින් කියලා.
ජනප්‍රත්‍ය හඹා යන සමාජයක නීලට හිතෙන්නේ නැද්ද? දැන් මේ අම්මලා තාත්තලා ගොඩක් වෙලාවට අධ්‍යාපනයටම යොමු කරන්න උත්සාහ කරද්දී මේ තරඟවලට සහභාගී වීම, මේ සංවිධාන කටයුතු වලට සහභාගී වීම එක්තරා විදිහක රටක් සුන්දර කරන්න, ලෝකයක් සුන්දර කරන්න හේතු වෙනවායි කියලා හිතෙන්නේ නැද්ද? නලිනය කියපු කතාව සුන්දර කරන එකට අමතරව නලිනය මම දකින තව දෙයක් තමයි අපි පුංචි කාලේ යනකොට ගොඩක් වෙලාවට හවස ගෙදර ගියාට පස්සේ අපි ක්‍රීඩා කරනවා, බෝලයක් අරන් එළියට බහලා යනවා. හැබැයි ඒ කාලේ ළමයි ක්‍රීඩාවත් එක්ක හිටියා. ඒකේ අපි කිව්වොත් එහෙනම් බෙනිෆිට්ස් ගත්තාම නිරෝගිමත් දරු පරපුරක් තිබුණා සාපේක්ෂව දැනට වඩා. හැබැයි තව පැත්තක් නලිනයි ඒකේ තියෙනවා. අපි ඉස්කෝලේ යන කාලේ 1996 මම A level කරන කාලේ 93 O level කරන කාලේ ගත්තට පස්සේ ලංකාවේම මං හිතන්නේ D8 ඒ කාලේ තිබ්බේ D කියන එක D8 ගත්ත අය මුළු ලංකාවෙම හිටිය 600ක් 700ක් වගේ ප්‍රමාණයක්. අද වෙනකොට ඒක රෑන්ක් එක වෙනස් වෙලා තියෙනවා 9A ඒ වලට තමයි කන්වර්ට් වෙලා තියෙන්නේ. ඒතර ඒ 9 ගත්ත අය 10000ක් විතර ඉන්නවා මේ වෙනකොට පාස් වෙනවා. එක පැත්තකින් අධ්‍යාපනයේ පැත්තට නැඹුරු වෙලා තියෙනවා දරුවෝ වැඩිපුර. හැබැයි ඒ වගේම ක්‍රීඩාවෙන් දරුවෝ ගොඩාක් ඈතට ගිහිලා තියෙනවා. ඒකේ එක පැත්තක් තමයි ක්‍රීඩාවක් කිරීම තුළ අපිට ලැබෙන ප්‍රධාන කාරණා 3-4ක් තියෙනවා. ඒකද මම දකිනවා අද කාලේ ඉන්න දෙමව්පියෝ මේ තරඟකාරී අධ්‍යාපන ක්‍රමයට දරුවා එළවීම තුලින් දරුවට අහිමි වෙන ওই අවස්ථා 3-4ක්. ප්‍රධාන වශයෙන්ම කණ්ඩායම් තරඟයක් කරනකොට අනිවාර්යයෙන්ම නායකයාට ගරු කරන්නේ. අන් අය සමග එකතු වෙලා වැඩ කරන්නේ කොහොමද කියන එකට. කණ්ඩායමක් එක්ක ලැබෙන ඒ සාමූහික බව, ඒ අත්දැකීම කියන එක අද ගොඩක් දරුවන්ට නැති වෙලා යනවා. එතකොට ඒක තුලින් අර නායකත්ව ලක්ෂණ ගන්න තියෙන දරුවෝ ගොඩක් පිරිසක් අඩු වෙනවා. ඊළඟට ඒ අත්දැකීම් සමුදාය ගන්න පිරිස අඩු වෙනවා එන්න. ඊළඟ දේ තමයි අපිට තව දෙයක් අපි දකිනවා එහෙම දරුවෝ අධ්‍යාපනයට යොමු වීම තුලම දරුවෝ ක්‍රීඩාවෙන් නැත් වීම තුලම ශාරීරික වශයෙන් ඒගොල්ලෝ ගොඩාක්ම දුර්වල තත්ත්වයටපත් වෙලා උදාහරණයකට බෝණවන රෝග අද 1990 ගණන් වලට සාපේක්ෂව උදාහරණයක් දීවැඩියව ගත්තොත් ලංකාවේ වැඩිහිටි ජනගහනයේ 156කට දීවැඩියව තියෙනවා. නීල් සමාව වෙනවනේ මම ඉතින් කතාව නතර කරනවා. මොකද මුකුතින් නෑ මට නීල්ගේ කතාව දීර්ඝ වශයෙන් නීල්ට කරන්න හැකියාව තියෙනවා දක්ෂයෙක්. නීල් මේ මම අහන්න කැමතියි. දැන් මේ හිඟකම නිසා කණ්ඩායමක් විද්‍යාලයට ආදිශිෂ්‍ය සංවිධානයට එකතු වෙන්නේ නැත්තේ අර අධ්‍යාපනයට යොමු වෙන නිසාද? එහෙම කල්පනා කරද්දී නීල්ලා තාම ඉන්නවා. එදා ඉඳලා මේ සංවිධාන කටයුතු වල ඉන්නවා. අලුත් පරපුරක් නැතුවද? එහෙම නැත්නම් මේක අපි දාලා යන්නේ නැද්ද? නෑ. සමහර කෙනෙක්ට ඒක දෙපැත්ත හිතන්න පුළුවන්. අපි දිගටම ඉන්නෝ දකින්නකොට මිනිස්සු කොටාසයට හිතන්න පුළුවන් අපි මේක දාලා යන්නේ නැහැ කියලා. නමුත් ඒකේ ඇත්තටම යථාර්ථය ඒක නෙමෙයි. අපි ආසයි තරුණ පරපුර පාසලෙන් අයින් වෙලා ගියපු අපිට වඩා බාල පරපුර පාසලත් එක්ක සම්බන්ධ වෙලා අපිට වඩා මේක හොඳට කරන්න ලැබෙනවා දකින්න අපි හරි ආසයි. නමුත් අවාසනාවකට කුමක් හෝ හේතුවක් නිසා සමහරලාට දැන් තියෙන අර අපේ සුනිත් සහෝදරයා කිව්වා යමක් කෙනෙක්ට එහෙම කරන්න උවමනාවක් තියෙනවා නම් කාලය කියන එක කළමනාකරණය කරගන්න එයාට හැකියාවක් තියෙන්න ඕන. එතකොට අපිට මේ පැත්තෙන් ගත්තට පස්සේ තියෙන්නේ මෙතන මොකක් හරි වෙන ප්‍රශ්නයක් තියෙනවා මිනිසුන්ගේ ආකල්පමය ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක නිසා දෝ මේ පාසලේ ආදි සංගමයත් එක්ක මේ පාසල හැරගිය ආදි ශිෂ්‍යයන් සම්බන්ධ වෙන්නේ නැත්තේ කියන එක ගැනත් මටත් ප්‍රශ්නයක් තියෙනවා. හරි අපි එතනින් කතාව නතර ගන්න මොකද කාලය සීමා සහිත වෙන නිසා සුනිත් මේ කතාව අහගෙන හිටියා. සුනිත් කියන්නේ තරුණයෙක් විදියට දැන් නව ආරකට නව සිතුම් පැතුම් එක්ක කොහොමද ආදිශිෂ්‍ය සංවිධානයක් නායකත්වය අරගෙන පාසලක් දියුණු කරන්න දායකත්වයක් දෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් පාසලේ සියලු කටයුතු ආදිශිෂ්‍ය සංගමය අතර අරගෙන වෙනස් කරන්න මේ ගන්න තීරණ වෙනස් කරන්න උත්සාහ දරන එකද මේ කොයි එකද වෙන්න ඕනේ? මොකද රටක් බලාගෙන ඉන්නවා, ජාත්‍යන්තරය බලාගෙන ඉන්නවා. මේ සියලු දෙනා වෙනුවෙන් මේ තරුණයෙක්ගේ අදහසක් ඇටියට ඉදිරිපත් කරන්න පුළුවන්. ඕනල්නේ මම දකින්නේ රජයකට පමණක් විශේෂයෙන්ම ශ්‍රී ලංකාව වගේ දුප්පත් රටක් රජයකට පමණක් පාසලේ දියුණුව වෙනුවෙන් හැමදේම කරන්න බෑ. ඒක ආදි ශිෂ්‍යයන්ට විශාල වගකීමක්. ආදි ශිෂ්‍යයන්ට දෙමව්පියන්ට විශාල වගකීමක් තියෙනවා. තමන්ගේ පාසල ඉහළ තත්ත්වයට ගෙනියන්න. පාසල ඉහළ තත්වයකට ගෙනියන්න බලාපොරොත්තු සහගතව දෙදෙනාම මේ කතා කරන්නේ කළුතර විද්‍යාලයේ ජාතික පාසල සහ කළුතර තිස්ස ජාතික පාසල අතර 63 වන වතාවට මැංගෝ සටන ක්‍රියාත්මක වෙන අතරදී දැන් මේක මේ සටනක් නෙමෙයි මේක සුවදශීලීත්වයක් තිබෙනව නේ. දැන් සත්කාරක පිළ හැටියට මොකද කියන්නේ? අනිවාර්යයෙන්ම මේ සටනක් නෙමෙයි. මෙය තරඟයක් අපි තරඟයක් පවත්වන පාසල් දෙක අතර. නමුත් පාසල් දෙක ඉතාමත් සුහදයි. අපි ටීම් දෙකක් විතර ගත්තොත් අපි තාමත් සුහදව වැඩ කරනවා. ඒ වගේම ක්‍රීඩා කණ්ඩායම් දෙක ගත්තත් එහෙමයි. ප්‍රශ්න සෑහෙන්නම අඩුයි. අපේ බලාපොරොත්තු වෙන්නේ මේකෙන් නායකයන් බිහි කිරීම, මේකෙන් රටට වැදගත්, රටට
ඉදිරි අනාගතයට ප්‍රයෝජනවත් වෙන දරුවන් පිරිසක් බිහි කිරීම තමයි මේකේ පරමාර්ථය වෙන්නේ. විශේෂයෙන්ම රටේ ජාතික කණ්ඩායමට බිහි කරන්න අපි සෑහෙන උත්සාහ කරනවා. අපි දෙගොල්ලම එකතු වෙලා ඒක කලුතර විද්‍යාලය සෑහෙන දුරට සාර්ථක වෙලා තියෙනවා. අපි ඒ වගේම තිස්ස විද්‍යාල විතර අපි ඒ ගැන දිගින් දිගටම වැඩ කරමින් සිටිනවා. සත්කාරක පිළ හැටියට අවසාන වශයෙන් කියන්න තිබෙන්නේ උදව් උපකාර කළපු බොහෝ දෙනෙක් ඉන්නවා. ඒ අය මතක් නොකරොත් අද අවසන් දවස දෙවන දිනේ හැටියට තරඟය ක්‍රියාත්මක වෙන්නේ. මූල්‍යදායකත්වය සැපයපු වන් වික්ස් ආයතනයට අපේ විශේෂ ස්තුතිය පුද කරනවා. ඊට අමතරව අපේ ආදි ශිෂ්‍යයන් ඔවුන් අපිට විශාල මුදල් ආධාර කරා. ඊට අමතරව තවත් ආයතන බොහෝ ප්‍රමාණයක් අපිට මේ සාර්ථකත්වයට ගෙන යන්න අපිට උදව් කරා. ඒ සියලු දෙනාටම අපේ විශේෂ ස්තුතිය පුද කරන සිටිනවා. සත්කාරක පිළ ඒ ආකාරයට තමන්ගේ ස්තුතිය පිරිනමද්දී කලුතර විද්‍යාලයේ ජාතික පාසලටත් තිබෙන ස්තුතිය පිරිනමන්න අවස්ථාවක්. නලින් අයියේ මේ තිස්ස පාර්ශ්වයෙන් අපේ සඳුන් මේ සුනෙත් ඉදිරිපත් කරාට නැවත වතාවක් මටත් කියන්න වුණා මේ තරඟයේ සජීවීකරණය සඳහා දායක වෙච්ච බැට්ස්මන් ආයතනයටත් ඩයලොග් ආයතනයටත් POTV ආයතනයටත් මමත් ස්තුති කරන්න ඕන. මොකද ඒක අපේ පාර්ශ්වයෙන් සිදුවිය යුතු දෙයක් නිසා. ඊට අමතරව අපේ ප්‍රධාන අනුග්‍රහකයා වෙච්ච කාගී සමාගමටත් ඊට අමතරව අපිට මතක් කරන්න ඕන මේ තරඟය සංවිධානය කිරීම පිටිපස අපිට වෙන කණ්ඩායම් විශාල පිරිසක් සහයෝගය දුන්නා. ඒක මම නම් වශයෙන් කියන්න බලාපොරොත්තු නැහැ ලොකුවට. නමුත් අපිට වඩා ජ්‍යෙෂ්ඨ කණ්ඩායම් කීපයක්ම අපේ පිසුපසින් ඉඳගෙන අපිට උදව් කරා. ඒ සියලු දෙනාටම ස්තුතිය සහ ඔවුන්ව මතක් කිරීම මම මේ වෙලාවේ කරනවා. දැසමේ සුරකිමු තම තේමා පාඨය කරගෙන හැමදාමත් පාසල වෙනුවෙන් විශාල මෙහෙවරක් ඉටු කරන නිල් දිසානායක විධායක කමිටු සමාජික හැටියට ඔබට බෙහෙවින් ස්තුතියි. ඒත් එක්කම කලුතර තිස්ස ජාතික පාසල වෙනුවෙන් එකතු වෙලා බොහෝ තොරතුරු ඔබට සමීප කරන්නට මාත් එක්ක දායකත්වයෙන් එකතු වුණේ සුනෙත් බුද්ධික කලුතර තිස්ස ජාතික පාසල වෙනුවෙන් ලැජබේවා මගේ මෑණි තිස්ස විදුවල් කියන තේමා පාඨයත් එක්ක ඔබටත් බෙහෙම ස්තුතියි. බොහොම ස්තුතියි නලිනයි. එහෙමනම් සමුගන්න සූදානම් වෙන්නේ පරාජය විඳදරා ගැනීම තුලම යහපත් මිනිසෙකු නිර්මාණය වෙනවා. නිර්මාණය වෙන මිනිසත්කම තුල මුළු මහත් ජාතික තලයේම ලෝකයේම සුන්දර තැනක් බවට පරිවර්තනය වේවා කියන ප්‍රාර්ථනාවෙන් සමුගන්න අවසරයි. අයිබෝවන්. මම චමින්ද සිල්වා. මම කලුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් මුල්වරට සිදු කරන සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්. මම වෛද්‍ය අශ්විනී දාබ්රු. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව
තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුග්‍රහයක් ලබා දීමට හැකියවීම අපි භාග්‍යයක් කොට සලකනවා. කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි කර්තෘ ලෙස කටයුතු කර නීතිඥ H.A. ද ආබ්රු වන මාගේ සීයා ඇතුළු ද ආබ්රු පවුල වෙනුවෙන් භාග්‍යයක් කොට සලකනවා. එසේම එතුමා සිදු කළ විවිධ සේවා සංක්ෂිප්තව ප්‍රකාශ කිරීමට මා මෙය අවස්ථාවක් කරගන්නවා. උතුරු කළුතර බෞද්ධ අධ්‍යාපන මණ්ඩලයේ පුරෝගාමිත්වයෙන් තිස්ස මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්නේ 1936 නොවැම්බර් 5 වෙනිදා. එහි ආදිකර්තෘ හා නිර්මාතෘ වන්නේ නීතිඥ H.A. ද ආබ්රු මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා සහ H.A. ද ආබ්රු මැතිතුමා අතර ඇති මිතුදම හේතුවෙන් 1945 ජූනි 30 වැනි දින මධ්‍ය මහා විද්‍යාලයක් ලෙස රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ඇරඹුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහෙකින් වැජබෙන්නට මාගේ සුභාසිංශන ගෙන එනවා. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබ පැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේෂ වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේෂ සංගමයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS කෙම් ප්‍රයිවට් ලිමිටඩ් සහ වන්මිස් ප්‍රයිවට් ලිමිටඩ් දායකත්වයෙන් ලබා දීමට හැකියවීම මෙම ආයතනයේ සභාපති ලෙස මාලද භාග්‍යයක් හැටියට සැලකමි. අප පාසලේ ආදර්ශ පාඨය හැටියට කොයි කවුරුත් දන්නා අපදාන සෝපිනි ප්‍රඥා ඥානයේ චරිත උපවැටි. ඒ ආකාරයෙන්ම උපවැටි කියලා මා ප්‍රාර්ථනා කරනවා. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබ පැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා.
Welcome back. Pleasant afternoon to start off the second session. This is the Battle of Mangosteen, 63rd edition. This is Central versus Kalutara Vidyalaya. It's been an enthralling 2 days of cricket. As you can see, the kids are cheering for their respective teams, crowd gathering in. This should be a very, very interesting session for sure. I think the organizers have done a fantastic job organizing an event of this magnitude, and you've been a part of something similar. You know how difficult it is, Sahas. Yes, indeed. Then talking about the 54th Battle of the Blues, which was certainly a grand exercise for both schools which were involved, and this certainly two professional cricket teams, highly skilled players battling for glory in the 63rd edition. So it's older than the Battle of the Blues and certainly have been going on for very long. They're more experienced in handling such an event, and certainly the schools have done a fantastic job in making sure that their match will go swimmingly, even though the rain almost made them go swimmingly. Yes, we need to speak about this ground. Many thought heavy rains last night and persisting rain in the morning. The game probably be curtailed, but the drainage system and the ground staff done a fantastic job. Now this is the moment you've all been waiting for. Two batsmen walking into the middle alongside the college flags. Proud moments, memories to cherish for a lifetime. And the Kalutara Vidyalaya team having a discussion before they enter the field, and they'll probably follow a fielding position that just like the one that they did before the lunch, mounting pressure on the batsmen. But at the end of the lunch break, when the lunch break was approaching, we saw that pressure was mounting on Kalutara Vidyalaya, the fielders and the bowlers themselves. It will be interesting to see how they behave afterwards. We found some similarities between two teams yesterday, just before lunch. Their most enterprising batter, Yuthika, got out carelessly, and something similar happened today as well. Half centurion batting fantastically. In fact, he spent quite some time in the middle playing for lunch, and at the last moment just couldn't resist the same temptation of going for big shot, and basically he gifted his wicket away. Could have been a bigger inning if it hasn't been the lack of patience. In which case it was a game of seeing who will lose patience, the bowlers or the batsmen. But at the end of the day, this is the new batsman, Dialog Silva, 17-year-old right-handed batter. Now he will have the responsibility of rebuilding these innings. Already looking impressive, 101 runs on the board, just 2 wickets. His man Marsha Kavishan at the non-strikers end, taken him 104 deliveries, 22 runs. Name of the game, patience for this man. Hansaka Anupama, successful bowler, picked up a wicket just before the lunch. Aditi Hansaka's partner, who picked up the wicket just before lunch. Hansaka, midway through his spell, realized that he need to bowl little fuller, and he got the benefit of batters trying to playing out for the lunch, and he, without any hesitation, went for that fuller length. There you go, that partnership. 85 runs just ended, still trailing by 140 runs. Dialog Silva,
the new batter, Malsha Kavishan. It will be interesting to see if this man changes his approach. We had a similar sort of an innings from Kalutara Vidyalaya opener, if I'm not mistaken. Batted for a long time, very few runs, but provided that much needed stability for their innings. Sahas. Yeah, indeed, Kalutara Vidyalaya. And actually, that just goes on to stabilize, to clarify the fact that these two teams are so evenly matched in their batting and bowling, and almost all the metrics that we can measure in the two teams, they are very, very evenly matched, and that just makes the game more exhilarating. Hansika Anupama having picked up a wicket in this over, looking for more. Whenever faster bowlers picking up a wicket, when they get into rhythm, that's when they need to stick to their basics, because soon after picking up a wicket, their confidence goes up and they're trying to do strange things. And this time, another wicket falls. Bumper didn't make sufficient connection to the hands of mid-on fielder. Had no trouble catching that one. Back-to-back strike from Hansika Anupama. And that one was effortless, and that just goes on to show, while we were talking about people replacing the man himself, Tenukashan, and how Kalutara Vidyalaya would have to put up a fight to get one over, and get a batsman out of the field, bring a wicket, and there it goes. Full-time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think twice, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care, styles to beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. Serious inroads. Hirusha Netsara, the new batsman, right-handed opener, another 17-year-old, got a couple of more years to serve the college. That's exactly the sort of play Kalutara Vidyalaya bowlers were looking for. Yuthika Dilruk starting off a new over. As usual, pretty straight, pitching most of his deliveries in line with off-stump. At times getting a little bit of turn, but basically very flat, very straight. That's how the wicket fell. Short delivery, well directed. And Tissa Central supporters probably starting to wonder if that was a case of having a too heavy lunch. Poor reflections. And just a matter of trying to get back after lunch and trying to go for a big shot. Just reap the benefits, or in this case, the benefits were reaped by the opposing team. I'm starting to notice something special from Yuthika Dilruk. When he gets the balls in line with off stump, he's getting that inward dip. Most of his deliveries slanted across the batsman, which are basically coming in towards the right-handed batters and going across the left-handers. He can utilize that angle to good effect if he be a little more intelligent. Of course, very enterprising batter. This time getting a little bit of turn. Loud shout. But that was clearly went past outside the edge. Malsha Kavishan all of a sudden pushing for it. All the while we've seen him stoutly defending Yuthika Dilruk's incoming deliveries. This time, similarly, playing for the incoming delivery, but that one
clearly turn a bit. Here's the replay. He almost took up his back foot, but fortunate enough to keep it inside the crease. 38 overs done, 101 for 3. Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. කටට රසක් බතට මසක්. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදියට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමියඳු මිලදී ගැනීම සඳහා ඔබ පිය නැගිය යුතු එකම තැන Water Passion. Water Passion. Losing a wicket right before the lunch break. Matter of a minute before the lunch break, I'm afraid. And all of a sudden picked up a wicket right after the lunch. Now the complexion of this game have changed. 3 for 101 looks much more different than 1 for 101. It should have been 1 for 101. Should have gone in that pattern, and if it was not for Tenuka Ashane's desire to go for a big shot just before lunch and Hiruka Netsara's desire. And speaking of which, Hirusha Netsara, we got to speak about the man himself. There's a clear case of awkward bounce almost, but fielder was vigilant enough to cut his body behind the delivery. That's the way to field. Sometimes you get that uneven bounce. So the technique to be a proper fielder, always get your body behind the ball as a second line of defense. If in case if you misses the delivery, misses the ball coming at you most of the times very, very quickly. This is a fantastic delivery. Loud shout. I think that one clearly struck outside the O stump, and yes, umpire quite clearly not interested, and yes, he's clearly mentioning that this one struck outside the off stump and perhaps a little too high as well. Here's the replay. Definitely. Excellent piece of umpiring, and this man neat piece of bowling anyway. Now this time finds the outside edge. Two batters out there, quite clearly not communicating well enough. If they're communicating in a proper way, there should have been a single. Yes, indeed, as you mentioned, it's not the connection, the companionship that we saw before the lunch break between Mahisha Kavishan and Tenuka Ashan. Those two just built up a connection like we have not seen from these two. This time moving towards the leg stump, took the pad. Another over completed. Haley Solar, the #1 solar provider in Sri Lanka. Specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid,
hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළු බඩු රසයයි. ස්වාභාවික කුළු බඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදා. On this game, once again, that yoker length, pretty useful, especially when it comes to limited overs cricket. You can cramp up the batsman if you can get this yoker length deliveries on regularly. This time clean bowled. What a piece of bowling. Went to the back foot. Wrong option. Stumps are rattled. All of a sudden, Tissa Central College 104 for 4. 102 for 4, if I'm not mistaken. Lovely piece of bowling. A googly coming in with the angle and try to back cut that one. Definitely the wrong option. Walking back to the crease, just 8 deliveries for naught. Ready? 1 2 3 4 5 6 7 8 9 මදයි පෙරුම් පුරල ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. Straight away finds the right result. First wicket for Utica Dialog despite bowling really well. Here comes the replay once again, worth having a look. Straight away pitched in line with the off stump, moving further in towards the batsman, and like I mentioned, Surrey De Silva now. It's always good to have a left-hander to handle leg spin bowler, because most of the times if the ball starts to turn, it will be in towards him. So Surrey De Silva will finding it easier for him to handle the leg spinner rather than an off spinner. But this man, the Utica Dialog canny operator, who slants away the ball from the left hand as well. Another fine piece of bowling, loud shout, but no response from the umpire. Right after lunch, Kalutara Vidyalaya bowlers making serious inroads into Tissa Central batting. There goes the replay. Millimeters close to the outside edge. And there it goes, slipped into the leg area. The fine leg area. The fielders excellently fielded. But yeah, so far, Utica Dialog, what he was missing was a batsman who would fall for his tricks, who could be manipulated into thinking that, yes, I can strike this pretty well. But oh no, Utica Dialog's tricks have now worked. Kalutara Vidyalaya now getting the upper hand. You can pretty clearly see there is a spring in the heels of Utica Dialog. Newfound strength, newfound energy. This time off the back foot, stoutly defended. Surrey De Silva, who looks like a batsman who got a solid techniques once again.
40th over done, 102 for 4. Goldie Sausages Value Pack අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. Hansika trying out his best. Meanwhile, Yutika Dilruk so far had such a fine big match. 70 plus runs. A wicket to go with it. And he looks really good for more wickets. Sahas. Certainly, and Yutika Dilruk, a very elegant batsman, and also, as he has proven right now, a capable bowler who can mess with the batsman's time just enough that he falls into this sense of security which isn't really there. This time, Hansika Anupama. Both of these players not second to one another. As you all know, cricket is a game of confidence, and this man's confidence must be sky high after picking up that wicket. In addition to that, he provides that stability in the bowling attack, providing that much needed variation. Spinner and a fast bowler operating in tandem, not allowing the batters to settle down to one line. So they will have to constantly adjust their techniques and be on the watch, because that man Yutika Dilruk brings the one in sharply in towards batsman. That's the wicket taking delivery, and now he has realized it. He will be utilizing it time and time again. Hansika Anupama meanwhile clearly outside the off stump. Not the best piece of bowling from Hansika Anupama. As you can see, Hansika Anupama's confidence level is gone up above in comparison to how he bowled prior to lunch. Wickets are the key in a two-day game. You can sometimes see a partnership progressed and bowlers, their energy levels go down. That's a good comeback from. And Hansika Anupama, certainly. But as it seems, as of right now, he's a bit more irritable compared to Yutika Dilruk. In that case, as we just saw right now, his bowling techniques takes a hit in some cases just because his confidence level, as you mentioned, rises high. But it's important in any sport not to be overconfident. And I think Yutika Dilruk has realized that more. Beautifully driven, but couldn't find the gap. Completes another good over. 41 overs done, 102 for 4. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේෂ වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේෂ සංගමයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Mix Private Limited දායකත්වයෙන් ලබා දීමට හැකි වීම මාලද භාග්‍ය. In this case,
The tables are starting to turn. They have turned halfway. It's Kalutara Vidyalaya's responsibility to make sure that they turn fully. Another piece of nice fielding right there. This time, Vidyalaya, look, what will this man pull off right now? We can clearly see the signs of this man can become a good all-rounder. Take a look at his figures. 7.1 overs, just given away 9 runs. When it comes to limited overs cricket, these are the type of bowlers you are looking for, who can stem the flow of runs and occasionally picking you wickets. With his enterprising batting, this man can be an asset for Kalutara Vidyalaya in the long run. I'm sure he's skilled enough to pursue his club cricket career, if already not taken the steps to get involved with club cricket. Sri Lanka Cricket have organised under 23 club cricket tournament just recently concluded. We've seen quite a few school players. That was a quicker delivery. Clearly, rotation of the arm has changed. Youth Red again coming for delivery. And this time goes into the mid-wicket area, effectively caught by the fielders. And that's his game, that's his jam. Giving the batsman opportunity to strike, but not letting him score runs. Just have a look at this magnificent looking trophy. This is what both the teams are eyeing. Current winners, Kalutara Vidyalaya, will be eyeing to keep the trophy in their possession. But Tissa Central have won just 6 matches. They will be eyeing their 7th win. Today, however, time could be the factor that will be standing against them. 42 overs done, 103 for 4. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. By Kalutara Vidyalaya 23 times. They've last won it in 2019. Tissa Central with 6 wins and 33 matches have ended in a draw, which means the level of competition between these two teams is very, very high and is getting even higher from what we've seen today. Yes, a big match between two scores, supposed to be a friendly encounter. But there is that element of victory that always lurks behind, always lurks in front, and most importantly, above the shoulders of the players of both teams to bring glory to their scores. Interestingly, still Tissa Central trailing by 138 runs. That's the key figure both the teams keeping an eye. Prior to lunch, Tissa Central moving on according to the plan. But right now, they're pretty much playing for survival. It's a case of them batting out as many overs as possible rather than scoring runs.
Surrey De Silva, solid techniques, faced 12 deliveries so far, and his partner Malsha Kavishan. Now, Malsha's involvement in this partnership will be a key because he has been there for a long time. 116 deliveries. He pretty much accustomed to the pace and bounce of this track. This time neatly tucked away towards fine leg region for a single. It's up to him. Now, Tissa Central appreciating his role much more than ever. Yes, indeed, Malsha Kavishan. We got to mention about that man himself. He has been hanging on to his wicket for almost 116 runs, which is much more than what would you expect if pressure is mounting on a batsman and he's forced to go for boundaries. But this man is not letting go. He's doing his bit for the team. Coming up for another delivery, goes for a forward drive, scores a single. Now we can clearly see a change in approach from Hansaka Anupama. Pretty much every ball onto the block hole, fuller length. Mistakes from Hansaka Anupama, slowly but steadily coming down. But for Tissa Central, run rate 2.45, steadily declining. We can pretty much expect to see Malsha Kavishan taking strike for the most part. Outside the off stump. Loud shout, I think that one slammed to the ground before goes to the wicket keeper. 43 overs done, 105 for 4. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead. Ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. I think that one misses the bat altogether. Whichever the case, Malsha Kavishan now sticking to basics. This is his role, like we discussed prior to that over. Surrey De Silva, 2, already faced 14 deliveries. Now slowly but steadily he is getting accustomed to this track, because both the batters in the middle now identified and realized they are in need of a partnership, a big one perhaps. And indeed, they also realized that the upper hand they had over Kalutara Vidyalaya was now gone. And does it. And there it goes. It heads off to a boundary, just as we were speaking of a partnership. The first boundary after the lunch break certainly adds a bit of color to an otherwise stagnant game for Tissa Central College. Now would they, with the momentum that they gain with that boundary? Just take a look. Elegantly done. Didn't try to hit it too hard. That's the speciality about that shot. Got the placement, angled his bat nicely. Always good to see left-handers batting well. They got a sort of elegance always associated with them. And yes, it was. We also need to mention that the ball was well positioned, that the fielder just had an opportunity. He might have had an opportunity to catch it, but there was enough of a gap for it to go for a boundary. There goes the quicker one. But this time Surrey De Silva
got behind that one very nicely. Looks like another batsman who got decent techniques just after that boundary. I'm sure this is Central College coaches, teammates, as well as the management is expecting him to bat for a longer period. Once again, got behind that one pretty safely. Solid technique, no doubt. And also gives the impression that Shorin De Silva, in comparison to his partner, who's capable of scoring runs. There you go. Gets the placement and the boundary. That one completes the 44th over, 110 for 4. and face cream 3-in-1 fix එක sharp look එකට trick එක විද්‍යාලයේ ආශිෂීන් පිරිසක් ක්‍රිකට් පදනම කලුතර විද්‍යාල ක්‍රිකට් පදනමෙන් තමයි විශේෂ ඇවුරුම විවෘත කරලා තිබෙන්නේ. ආදේශයේ සමාජිකයන් පමණයි කියලා තමයි අපට අහන කියනවා ඉස්සෙල්ලා. නායකයා ශාරිල් සිල්වා පන්දුවට පහර දීම සඳහා පැමිණ තිබෙනවා. ඒ වගේම අනිත් අන්තයේ මල්ෂ් කවිෂාන් ක්‍රීඩා කරන පන්දු 119 ලකුණු 23ක් ලබා ගැනීම අද ක්‍රීඩා කරන ආරම්භක ප්‍රතිකරුවා 45 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ රාදෝ ෆොන්සේකා පන්දුවම සඳහා කැඳවා තිබෙන ඔහුගේ පළමු පන්දු වාරය. සෙන තරමක් මන්දගාමී ස්වරූපයකින් දැන් තරගය ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. දිවහාරය ලබාගතෙන් පසුව තරමක් මන්දගාමී තිබෙනවා. අකරත් පැපෙනියන මේ පෙර පන්දුවේ පුනරූපණය වරබ්බින් පදුණු පන්දුව තමයි ෂෝට් එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයා ආසන්න අවස්ථාව ඩ්‍රයිව් පහරකට යන්නේ පිත්තේ වදින්නේ නැහැ පන්දුව. 110යි කඩලු 4යි. විශේෂයෙන්ම ඔබ කිව්ව ආකාරයෙන් මේ තරගය දැන් බොහෝ විට අපිට අනාවැකිය කියලා කියන්නට පුළුවන් තරගයේ ජය පරාජයෙන් තොරව කෙලවර වන තරගයක් හැටියට. මොකද අද දිනේ මේ පන්දුවාරයෙන් පසුව තවත් පන්දුවාර යැවීමට අවශ්‍ය වන්නේ සම්පූර්ණ 87යි. එතකොට තවත් 57ක් පමණ ඉතුරුව තිබෙන්නේ. අලංකර පහරක් පන්දු වැද යනවා මිඩ් විකට් කලාපයට ලකුණු 2 දැන් පැතිමරු කරගනිදී 4 සීමාස්ත්‍ර විශිෂ්ට පන්දු රැකීමක් ලකුණු 2ක් ලබා ගන්නවා මල්ෂ් කවිෂාන්. ඔවුන්ගේ මෙන්න හොඳ දක්ෂ අයුරින් රැකගත් ආකාරයේ 4 සීමා ආසන්නයේදී ස්ලයිඩ් එකක් ස්ලයිඩ් කරමින් පන්දුව නතර කරගන්නවා. හොඳ ලකුණු දෙකක් නියත වශයෙන් කපහැරියා. අනිවාර්යෙන්ම 4-5ක් යන්නට තිබූ පන්දුවක් නවතලා. මෙන්න මිලක පන්දුව පිට යොමු කරනවා. ලකුණක් ලබාගෙන අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පන්දුව ස්ථානගත කරන්නේ පොයින්ට් කලාපයට. එක් වරම පන්දුව රකින්න එක් පැමිණ පන්දුව රැගෙන වාර කරති ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ. කසිය 12යි මෙන්න අර විශේෂ ඇවරුමේ සංගීත මුසුවෙමින් විනෝදනාකාරය ක්‍රිකට් පදනමේ සමාජිකයන්
කළුතර විද්‍යාලය. පන්දුවරේ අවසන් පන්දු ආරක්ෂාකාරයෝ පිළිගන්නවා මාල්ෂ කවිෂාන් විසින් ඒත් සමගින් 45 වන පන්දුවරේ අවසන් වන්නේ. ලකුණු 112යි කඩලු 4යි තිස්ස මධ්‍ය මහාවිද්‍යාලය. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead. Ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. ලකුණු 112 කඩලු 446 වන පන්දුවාරය ආරම්භ වන්නේ දැන්. ලකුණු 129ක් පසුපසින් සිටින්නේ තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම. ඔවුන්ගේ පළමුවෙනිම ක්‍රීඩා කරමින් සිටින්නේ කළුතර විද්‍යාලයේ ලබාගත් ලකුණු 241ක පළමුවෙනිමට හඹායම් වශයෙන්. මේ අතරවරේ ඩ්‍රයිව් කිරීම විශිෂ්ට පන්දු රැකීමක් එවර ස්වීප් කවස් කලාපයේ. විශේෂයෙන්ම පන්ද ස්ථානගත කරා නම් ලකුණක් හෝ දෙකක් ලබා ගන්නට තිබුණා. නමුත් කෙලිම පන්දු යමුනේ එක්ස්ට්‍රා කවර් ක්‍රීඩකයාගේ අත ආසන්නයට මේ පුනරෝපණය. ඔව් ඉතින් හොඳ පන්දු රැකීමක් අතර වාරයේදී ඊළඟ පන්දු ආරක්ෂාකාරී පියවරක් ලකුණක් ලබා ගන්නට හැකියාවක් නැහැ. හිරුෂ අවසන් පිටිකරු හැටියට ලකුණු ලබා ගන්නට පෙර අතු දැවි ගියා. පන්දු 8කන මොහොනදී මල්ෂා 25යි Zarin De Silva ලකුණු 6යි 45යි පන්දු 3යි 112ක ලකුණු කඩලු 4යි. මෙනවර පන්දු ස්ථානගත කරනවා බෑක්වර්ඩ් ස්ක්වයර් එක කලාපයට පහසුවෙන් ලකුණු දෙකක් පිටිකරවන දෙදෙනා ලබා ගන්නවා. සේන දැන් දිවහරෙන් පසුව හිරුෂ සමගින් නදුන් දෙදෙනාම ලකුණු ලබා ගැනීමට ප්‍රථමයෙන් ක්‍රීඩාගාරයට හරවා යවන්නට සමත් වුණා. මතන අර දිවහරෙන් පසුව උත්සාහ කරා තරමක් ඉක්මනින් ලකුණු ලබා ගන්නට. නමුත් ඒ උත්සාහය අසාර්ථක වීමත් තමයි දුටුවේ කඩලු දෙක මිදවැටීමත් සමගින්. දැන් නැවතත් ශරින් සමගින් මල්ෂ ආරක්ෂාකාරීව පන්දුවට පහර දීමට ආරම්භ කර තිබෙනවා. ඒ තමයි උන් කළ යුත්තේ. මොකද උන් දන්නවා දැන් ලකුණු මුලින්ම 142ක් ලබා ගැනීම කළ යුතුයි. පිටිපිට දෙවතාව පන්දුවට පහර දීමේ වාරයෙන් ගැලවෙන්නට නම් පිටිපිට කඩලු කීපයක් කඩලු දෙකක් දැවී ගිය නිසා අවදානමක් තිබෙනවා. නමුත් දැන් මේ පිටිකරුවන් දෙදෙනා කිසියම් ස්ථාවර තත්යකට කණ්ඩායම ගෙනියන්නට හොඳ උත්සාහයක් දරනවා. ලකුණු 2.5යි බිඳුවයි දාලා ලකුණු ළඟට මේ වේගය මෙන්න පිටිකරුවන් දෙදෙනා තම ඥානාන්විතව ප්‍රථම ලකුණ වේගයෙන් ලබා ගන්න ආකාරය සාර්ථකයි. මේ තමයි තමගේ ස්ථානය සන්ට්‍රන් කිරීමේදී බිම දිගේ පිට රැගෙන ආ යුතුයි. උඩින් ගෙනල්ලා තිබිය යුතුයි. උඩින් ගෙනල්ලා ක්‍රීස් එකට උඩින් තියන්න ඕනේ නැහැ. බිම දිගේම පිට ක්‍රීස් කරගෙන දෝගන ආව යුතුයි. චරින්ද සිල්වා ලකුණු 9යි මල්ෂ ක්‍රීඩා කරන්නේ ඔහුගේ 125 වන පන්දුව ඉනිමතුල. ආරක්ෂාකාරීව පෙරපාදයේ ආරක්ෂාකාරී පහරක් ලබාගෙන ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. හොඳයි 115යි කඩලු 4යි
තවත් ලකුණු 126ක් පිටුපසින් දැන් මේ ලකුණු 126න් 27ක් ලබා ගැනීම තමයි මුලින්ම කළ යුත්තේ. එහෙම නැත්නම් 142 සීමාවට ළඟා වීම. ඒ තමයි ඉලක්කය. එහෙම නොවන්නට පිටුපිට දෙවතා පන්දුර පහර දීමේ වාරයෙන් ගැලවෙන්නට හැකියාවක් නැහැ. මොකද දෙදින තරගයේදී ලකුණු 100ක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් තිබිය යුතුයි. දෙවරක් පන්දුර පහර දීමේ වාරය පවරන්නට නම් දරාදෝ ෆොන්සේකා කැඳවා තිබෙන්නේ පන්දුවේ සඳහා. මේ කල්තර විද්‍යාලයේ ධජය සහිතව තරග නරඹන පාසල් දරුවන් සේන බොහොම සාමකාමී මහා ක්‍රිකට් තරගයක් අපිට දින දෙක පුරාවට දැක ගැනීමට ලැබුණා ලැබුණා. ඒ අතරවල ආලංකාර ඩ්‍රයිව් කිරීම පන්දු වැදී යනවා එක්ස්ට්‍රා කවර් කලාපේන ලකුණු 4යි. තමත් හොඳින් පන්දුවේ පතිත ඉදිරිපාතේ ගෙනාවා. පිටේ සම්පූර්ණ මූණතම පන්දු වෙත යොමු කරා සාර්ථකයි. ලකුණු 4ක් කාපර් ඩ්‍රයිව් පහරක් විශේෂයෙන්ම ඒ කවර් ඩ්‍රයිව් පහර මෙන්න ඉදිරිපාතේ ගෙනෙනවා පන්දු වෙන මාවත දෙසට. ඉතින් පිටේ සම්පූර්ණ මූණතම පන්දු වෙත යොමු කරමින් ලකුණු 4ක් ලබා ගන්නවා එක්ස්ට්‍රා කවර් නැත්නම් ස්වීපර් කවර් කලාපයේ ඔස්සේ. සේන අපි කතා කරමු සිට ඉතාමත්ම සාමකාමී ආකාරයෙන් මේ පාසල් ද්විත්වය මේ මහා ක්‍රිකට් සංග්‍රාමය වුන්දියත් කර ආකාරය දින දෙක පුරාවට ඉතාමත්ම ප්‍රශංසනීයයි මේ කාර්යය. අතන මෙවර සත්කාරත්වක දක්වන්නේ කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලීය ආදීශ සංගමය සහ කළුතර විද්‍යාලය. ඒ කළුතර සමාවෙන්න තිස්ස මධ්‍ය විද්‍යාලය. තිස්ස මධ්‍ය විද්‍යාලය සහ ආදීශ සංගමය තමයි මෙම තරගයේ සත්කාරකත්වය. ඉතින් ඔවුන් ඉතාමත් හොඳින් මේ තරගය සංවිධානය කරනවා. මේ පාසල් දැරියන් කීප පළක් තරගය නරඹනවා. එකම තිස්ස මධ්‍ය විද්‍යාලය කාන්තා ක්‍රිකට් කණ්ඩායමක් මේ වෙන විට ස්ථාපිත කරලා තිබෙනවා. පසුගිය වසරේ ක්‍රිකට් තරගාවලිය උන් ක්‍රීඩා කරා කළුතර දිස්ත්‍රික්කයේ නියෝජනය කරමින් ලකුණු 119යි කඩලු 4යි. රාදෝ ෆොන්සේකා ඔහුගේ දෙවන පන්දු වාරයේ ක්‍රියාත්මක කරමින් සිටින. ඒ ලකුණු 6ක් කොට හිරිව කිසිදු කඩුලක් නැහැ. මල්ෂ කවිෂාන් ලකුණු 25ක් ලබාගෙන මෙන්න ක්‍රීඩා කරන ඉනිම ප්‍රධාන ක්‍රීඩා මණ්ඩපයේ තරඟ නරඹන කීප දෙනෙක් නැවතත් පෙර පරිදිම අලංකාර ඩ්‍රයිව් කිරීම පන්දු වැදී යනවා එක්ස්ට්‍රා කවර් කලාපයට දුර්වල පන්දු රැකීමක් එක්වරම පන්දු රැක ගැනීමට හැකියාව ලැබෙන්නේ නැහැ. අවසරයෙන් පිටිකරුවන් දෙදෙනා ලකුණු දෙකක් කරා පැතිමාරු කර ගන්නවා. කොහොමදත් 4 සීමට යන්නට නොදී පන්දුව නතර කර ගන්නට තාරුක සමත් වුණා. මෙන්න 4 සීම ආසන්නේ. ඔහු එකවරම ලිස්සා යනවා. ඒ තමයි ඔහුට උන අකරදැබ්බය. ඔගේ සමවර්තාවය රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ වෙතත් පන්දු අරණිමයි ලකුණු 121යි කඩලු 4යි. සක් පසුපසින් සිටින්නේ පන්දුවේ වෙනසක් සිදු කරමින් කැඳවා තිබෙනවා. පාදක පන්දුවේ ක්‍රීඩකයා යුතික දිලුරු කැඳවා තිබෙන්නේ පන්දුවේ යැවීමට. මල්ෂ කවිෂාන් පන්දු 126කට මුහුණ දී තිබෙනවා මේ වන විට. සංයමයෙන් යොත් වීමක් දාර්ශනිකවරෙන් ඩ්‍රයිව් පහරක් කෙල කරනවා. පන්දුව 4 සීමාව දෙසට යද්දී නතර කරගෙන බාර දෙනවා. ලකුණු දෙකක් පාසුවෙන්ම එකතු කරගන්න අතර වාරයේදී මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 123යි කවිෂාන් ලකුණු 27යි.
යුතිකයේ දිනේදී ප්‍රශංසනීය ඉනිමක් ක්‍රීඩා කරනවා කළුතර විද්‍යාලයේ වෙනුවෙන් පිතිකරණය. ලකුණු 73ක්. ලකුණු 74ක් පන්දු 62කදී වේගවත් ඉනිමක්. ආරක්ෂාකාරී පියවරක් විශේෂයෙන්ම දෙදින තරගයක්. දැන් මේ තරගයේ ප්‍රතිඵලය ගැන අපිට කියන්නට තිබෙන ජය පරාජයෙන් තොරව කෙලවර වන තරගයක් හැටියට තමයි. නමුත් මුලින්ම වුන් ලකුණු 142 සනිටුවන් කරගත යුතුයි. පිටිපිට දේවතා පන්දුර පහර දීමේ වාරයෙන් ගැලවෙන්නට නම් තිස්ස මධ්‍ය විද්‍යාලයට එයයි මුල්ම ඉලක්කය ඩ්‍රයිව් පහර කෙල කරමින් දී පොයින්ට් දෙසින් තවත් ලකුණක් එකතු කරගනිද්දී මුල් ගෝල් සංඛ්‍යාව 124ක් දක්වා ඉහළ යනවා. මෙන්න අර ඊයේ දිනේ දුටු ගෝල් ඥානය පුහුණුවීම් සඳහා යොදා ගන්න සැහැල්ලු ගන්න ඥානක්. ඕවටම දර කුරුම්බෙට්ටි කියලා හඳුන්වන්නේ. සාමාන්‍ය ව්‍යවහාරයේ සමහරක් කට්ටිය අපි දකිනවා සැහැල්ලු ගන්න යන දුටු සැනින් නන්න කුරුම්බෙට්ටි යනවා වගේ කතා කියන. ඒව තියෙන මෙහෙ නෙමෙයි උතුරු පළාතේ. හොඳයි ලකුණු 124යි. පායන පැත්තෙන් පන්දු යොමුවන්නේ. විශේෂයෙන්ම කළුතර ආසන්නයේ තිබෙනවා කටුකුරුන්ද ගුවන් හමුදා කඳවුරට සම්බන්ධ ගුවන් තොරතුරු. ඒ පුහුණුවීම් කටයුතු නිරතයි. එහිදීත් ගුවන් හමුදා ගුවන් නියමයන් පුහුණු කිරීමේ කාර්ය නිරත වෙනවා. ඊට අමතරව අපි දන්නවා කොග්ගල තියෙනවා ගුවන් හමුදා කඳවුරේ ගුවන් පතය. කොග්ගල ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම ගුවන් පතය, මහා මාර්ගය, ඒකම දුම්රිය මාර්ගය, මූදු මාර්ගය හතරම එකට පීඩා තිබෙන දුර්ලභ ස්ථාන තමයි ශ්‍රී ලංකාවේ එකම ස්ථානයේ ආකාරයෙන් පීඩා තිබෙන. ලකුණු 124යි කඩලු 4යි පන්දුවර 48ක් නිමයි. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වාලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino Cement Roofing Sheets. Then you know Rhino. I know. ලකුණු 124යි කඩලු 4යි තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම දැන් මාල්ච කවිෂාන් සමගින් නායකයා ශරින්ද සිල්වා පන්දුවට පහර දෙමින් සිටින්නේ. මාල්ච කවිෂාන් ඔහුගේ 130 වන පන්දුවට මුහුණ දීමට සූදානම්. 49 වන පන්දුවරේ ආරම්භ වුණේ නැත්නම් දිනේ 34 වන පන්දුවරේ. තියුණු දක කැවීමක් සහිත පන්දුවක් කළුරක් ඉන්නාට හරි හැටි පන්දුවේ ගමන් මාර්ගය හඳුනා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. පාදේ පා ලකුණක් හැටියට සඳහන් වෙනම එම ලකුණු දෙක යනවා අතිරේක ලකුණු දෙකක් එකතු කරගන්නවා තිස්ස මධ්‍ය විද්‍යාලය කණ්ඩායම. තේමානය සඳහා තරගය නතර කිරීම නියමිත වෙන්නේ සවස 3:55ට විනාඩි 20ක විරාමයක් තමයි ලැබෙන්නේ. එයනුව මේ ඉනිම වේගයෙන් ලකුණු රැස් කරන්න හැකියාව ලැබුණොත් තේපානයට පෙර ආතුව පැක් හෝ තියලා ඉනිම අතිරවන්න පුළුවන් නම් මම හිතන්නේ ක්‍රීඩාශීලීත්වය අගය කළ හැකි ඩික්ලෙයාර් කිරීමක්. මොකද ස්පෝර්ටි ඩික්ලරේෂන් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. නමුත් එවැනි අවදානමක් ගන්න කවුරුත් කැමති වෙන්නවාද කියන ප්‍රශ්නේ තියෙනවා. පෙරපාදේ ආරක්ෂාකාරීව මාල්ෂ පන්දුව පිළිගන්නවා ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මාල්ෂ
දැන් පන්දු 133ක් ක්‍රීඩා කර තිබෙනවා. තවමත් ලකුණු 28 සීමාවේ ඔහු සිටින්නේ. දැන් මේ ක්‍රීඩකින්ගේ දෙමෝපියන් සහෝදර සහෝදරියන් ඒ වගේම ඔහුගේ සහෝදර පාසල් ශිෂ්‍යයින් ආල් ශිෂ්‍යයින් ඔවුන් සියලුම දෙනා මේ මහා ක්‍රිකට් තරගයේ මේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට සුභාශිංසනය කරන්නට අදිනදී පැමිණ තිබෙන්නේ. මොකද මහා ක්‍රිකට් තරගයන් නරඹනවා කියන්නේ හුඟක් අවස්ථාවලදී ආදි ශිෂ්‍යයන්ට විරල අවස්ථා. මොකද ඒ කාලේ එකට හිටපු එක පන්දියේ එක ළඟ වාඩිලා හිටපු එකට කෑම පැකට් එක බෙදාගෙන කහපු ඒකම පොඩි පොඩි රණ්ඩු සරවල් කරගත් අය එදාට හමු වෙනවා. ඉතින් මේ වසර ගණනාවක් තිස්සේ අවුරුදු 12ක් පමණ එකට පාසලේ ඉගෙනගෙන පාසලෙන් එළියට ගියාට පස්සේ අවුරුද්දකට පාරක් හරි හම්බෙන්න තියෙනවා නම් මම හිතන්නේ අපි විශේෂ අවස්ථාවකට තමයි කියන්නේ. මොකද ආදි ශිෂ්‍ය සංගම් වර්තමාන විශේෂයෙන්ම ආදි ශිෂ්‍ය සංගම් හැම විටම හැම පාසලකටම උදව් කිරීම අනිවාර්ය නොවුනත් තම ඉගෙනගත්ත පාසල අමතක නොකර කළ හැකි උදව්වක් කිරීම තමයි කළ යුත්තේ. දැන් ඒ අවස්ථාව ලබන සතියේ සේන ඔබටත් උදා වෙනවා. අනිවාර්යයෙන්ම. ඔබ ආනන්ද නාලන්ද මහා තරගයට හුඟක් අවස්ථාවල සහභාගී වෙලා තියෙනවා නාලන්ද විද්‍යාලය ආදිශිෂ්‍යයෙක් හැටියට. ඔව් බොහෝ විට අනිවාර්යෙන්ම ආපු විදිහටම ගෙදර ගියාද? බොහෝ අවස්ථාවල. හොඳයි. ලකුණු 127යි කල්ලු 4යි පන්දු වාරේ නිමයි පන්දු වාර 49ක් ඉනිමේ නිමා වෙන්නේ. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. ලකුණක් ලබා ගන්නවා ශාරිද සිල්වා නායකයා. ඒ වගේ පෞද්ගලික 17 වන ලකුණ එකතු කරන්නේ ලකුණු සටහනට. මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 129. සේන මේ ඔය මහා ක්‍රිකට් තරඟ අපි ආරම්භ කරන්නේ ඉසිපතන තර්ස්ටන් තරගය. බොහෝ විට ඉසිපතන තර්ස්ටන් තරගය තමයි පළමු තරගය වටපත් වෙන්නේ. ඉන්පසුව පෙබරවාරි මාසයේ අවසන් සතියේ සිට මේ මැයි මාසයේ මුල සතිය දක්වා ක්‍රිකට් සැනකෙලියක්ම තමයි. ඔව් ඇත්තටම උත්තර කොනේ සිට දකුණු කරණත් නැගෙනහිර සිට බස්නාහිරටත් අපි දන්නා විශේෂයෙන්ම මහා ක්‍රිකට් තරග සෑහෙන සංඛ්‍යාවක් පැවැත්වෙනවා. මට මතක විදියට පැරණිම මහා ක්‍රිකට් තරගය තමයි උතුරු ක්‍රිකට් තරගය. නෑ සාන්ත සර්විසස් මාතර සාන්ත තෝමස් සර්විසස් සහ සාන්ත තෝමස් මහා ක්‍රිකට් තරගය. ඊට පස්සේ රාජකීය සාන්ත තෝමස් සාන්ත තෝමස් ඊට පස්සේ ඉන් පසුව මම හිතන්නේ උතුරු කරේ තරගය තමයි දින 3ක් ක්‍රීඩා කරන තරගය බඩපත් වෙන්නේ. අනිවාර්යයෙන්ම.
පැරණිම ක්‍රිකට් තරඟ හැටියට මහා ක්‍රිකට් තරඟ. ඒ තමයි ජැෆ්නා සෙන්ට්‍රල් සහ ශාන්ත ජෝන්ස්. නැතරම මහා ක්‍රිකට් තරඟයක් වසර 100ක් පවත්වනවා කියන්නේ ඒ පාසල් දෙකේ ක්‍රීඩකයෝ පමණක් නොවේ. පාසලේ ආදි ශිෂ්‍යයන් ඒ එකමුතුකම විනය ඉහළ මට්ටම තබා ගැනීම තමයි ඒකෙන් පෙන්වුම් කරන්නේ. මොකද අපි දන්නවා සමහර පාසල් වල මහා ක්‍රිකට් තරඟ ආරම්භ කරන 1 2 3 ඉවරයි. එමෙතන එකෙම ඉවරයි. එහෙම නොවිය යුතුයි. මොකද අපි දන්නවා සමහර අවස්ථාවලදී මහා ක්‍රිකට් තරඟ ආරම්භ කළා ක්‍රීඩකයන්ට වඩා ආදි ශිෂ්‍යෝ හරි දෙමව්පිය හරි මොනවා හරි ප්‍රශ්නයක් ඇති කරගන්නවා. එමෙතන වර්තමාන ශිෂ්‍යෝ හරි ප්‍රශ්නයක් ඇති කරගන්නවා. නමුත් මේ කළුතර අපි අවුරුදු 63ක් මේ පෞරාණික නගරයක් කළුතර කියන්නේ අපි විශේෂයෙන්ම ඒකම පන්දුවර 50ක් නෙමයි ලකුණු 136 කල්ලු 4යි. සේන ඔබ සඳහන් කළ ආකාරයෙන් අර විනය ඒ වගේම සහෝදරත්වය මේ සියලුම දේ පිරිපුන් තරගයක් බවට මේ 63 වන මැංගුස් සටන නම් කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. සුළු සුළු පොඩි පොඩි ප්‍රශ්න ඇති වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඕනම තැනක. නමුත් මේ අවුරුදු 63ක් තිස්සේ තරගයක් පවත්වනවා කියන්නේ සුවිශේෂී අවස්ථාවක්. මොකද පාසල් වල වර්තමාන විදුහල්පතිවරුන් පමණක් නොවේ, වර්තමාන ආචාර්ය මණ්ඩලය පමණක් නොවේ, වර්තමාන ආදි ශිෂ්‍ය සංගම් පමණක් නොවේ, හිටපු සියලුම කාර්ය මණ්ඩලය අතීතයේ සිටම මේ තරඟ සාර්ථකව පවත්වන්නට දුන්න සහයෝගය අපි විශේෂයෙන්ම මතක් කරන්න ඕන. ඉතින් එදා මෙදා තුර ඒ ආදේශ සංගම්, පාසල් සංවර්ධන සමිති, ඒකම විදුහල්පතිවරුන්, ගුරු භවතුන්, ආදේශ ශිෂ්‍යයන්, ඒකම අපි කතා කරන වර්තමාන ශිෂ්‍යයන්ගේ දෙමව්පියන් ඒ ලබා දෙන සහයෝගය අපි අගය කරන්න ඕන. මොකද අනිවාර්යයෙන්ම මේ මහා ක්‍රිකට් තරගයක් කියන සැනකෙලියක්. ඒ සැනකෙලියට අනවශ්‍ය ආකාරයෙන් ප්‍රශ්න ඇති කරොත් තමයි වෙන්නේ මේ තරගාවලිය නැත්නම් තරගාවලිය අතරමඟ නතර කරන්න සිද්ධ වෙනවා. ඒ අතරේ 51 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරමින් තිබෙන්නේ දිනේ 36 වන පන්දුවාරය. ලකුණු 29ක සම්බන්ධතාවයක් දැන් පස්වන කඩල වෙනුවෙන් මාල්ෂ කවිශාන්ත සමගින් නායකයා ශාරින්ද සිල්වා ගොඩනගා තිබෙනවා. ඊළඟ පන්දුවත් පිටින් එන ඉවත පන්දුව පත් කරන්නේ. ඒ වගේම පිටින් එන ඉවතට පන්දුව දඟකවන්නට උත්සාහ කරන්නේ නායකයා දිනකොද තිසර පන්දුව යමින් සිටින්නේ ඔහුගේ 12 වන පන්දුවාරයේ ලකුණු 41කට කඩුලක් ඔහුගේ නම ඉදිරියේ ලීවි තිබෙන්නේ. ඊළඟ පන්දුවක් ආරක්ෂාකාරීව පිළිගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සාර්ථක පන්දුවාරයක් නායකයාගෙන් දිනකොද තිසර පන්දුව යමින් සිටින්නේ. පන්දුවේ අවසන් පන්දුව නායකයා සූදානම් පන්දුව යවන්නට නායකයාට. වරපිතේ පිටුදග්‍රේ වදින පන්දුව වැදී යනවා. බෑක්වර්ඩ් පොයින්ට් කලාපයට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමගින් 51 වන පන්දුවාරයේ අවසන්. ලකුණු 131යි කඩලු 4යි තිස්ස මධ්‍යම හදිරේ කණ්ඩායම මල්ෂ කවිශාන්ට ලකුණු 30ක්. ශරින්ද සිල්වා ලකුණු 17ක් නොදෙවි. චමින්ද සිල්වා කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස් සටනට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශ සංගමයේ මූලිකත්වයෙන් Tissa Central had a shaky start to the session, but now these two batters, Kavishan and Shaurin De Silva, pretty much steadied things up. Not too many runs, but they've spent a lot of time in the middle. Not too many runs, but in one aspect they have secured what they sought to secure, but on the other hand they haven't contributed much in this period in the past few overs towards their team. That is the problem. The
Tissa Central College is certainly in a tough position while Kalutara Vidyalaya is still reaping the benefits. And you can see the trophy both of these schools are anticipating, glowing in the bright sunlight. Magnificent. Just like this game itself. Certainly a truly magnificent encounter. This time, Shoreen De Silva gets that one towards extra cover region for a single. Meanwhile, Yutika Dilruk been very, very good. I'm sure he must have realized that his all-round capabilities can take him a long way in his cricket career. Very impressive batter, and together with this sort of bowling skill this time, straight down the leg side, will it go all the way? In fact, yes, valiant effort in vain. Another boundary. This time for a change, Malsha Kavishan fixed another boundary. Yes, from time to time when you're bowling this sort of line, can stray down the leg side, and Malsha Kavishan was vigilant enough, got enough bat and got the placement. Fielder was touched to square on that occasion, because you can clearly see Yutika Silva's deliveries coming in towards the batsman. If in case Malsha Kavishan or any right-hander decide to sweep, the ball eventually goes finer rather than squarer. Still very economical figures. 11.4 overs, 1 for 25. That's the same reason the skipper persisting with him. This time changing the ends, coming round. Straight away, full toss. Picking up another boundary. Back-to-back boundaries. Yutika De Silva. Yutika Dilruk, in fact. Proven expensive this over. 10 runs. Been here for a long time, this man, needing no invitation, and just lean through it. Beautifully done. Slowly but steadily moving towards 50 runs, just 11 runs short. Take a look at it, 143 deliveries. That's a lot of balls. But this is Central College, needing him to do that for a little while at least. Finds a fielder. Another dot ball, 52 overs done, 1 for 4. Heels Crest and I made a sausages. The bite that bites back. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. අයිනෝ පුතා, හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොම? A while ago we've seen spinner operates together with a fast bowler. Now spin from both the ends. Shoreen De Silva picks up a single, neatly tucked away towards square leg region. Now this is Central College moving out of danger slowly but steadily. And yes, Tissa Central College just tightening their grip little by little. But Kalutara Vidyalaya still have a bit of an upper hand, and it's their job to maintain it if they want to reap the benefits of that great, glorious trophy that we saw earlier. Certainly an enticing prospect brought scores. As you mentioned, 23 times Kalutara Vidyalaya had won the trophy, and Tissa Central College has only won 6 times. Can they make it to 7? They need to make every run, every move count, each and every ball, and they're running out of time as well as time goes by, because when there's a game, when there's an important event, time certainly tends to fly. Today as well, I think time will be the factor.
for both the teams to force an issue, to make a clear case of if they are to win this game. But still, in schools cricket, when the wicket's starting to fall, it falls in a heap. At least that's what Kalutara Vidyalaya bowlers is expecting. We saw that happen right after lunch, 3 wickets in no time. But good thing about Sharan De Silva as well as Malsha Kavishan, they straight away realized the importance, the weight of responsibilities on their shoulders, and batted accordingly. That's very promising. That's always good to see. Tissa, meanwhile, maintaining very good lines and lengths, not giving anything away. In comparison to Yuthika, pretty expensive. Under 13 overs, went for 43 runs, completes the 53rd, 1 for 3 for 4. අයිනෝ පුතා හැබැයියා ගෙදර නිදියන්නෙම අමූතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino cement roofing sheets. Then you know Rhino. I know. Players are having a much earned drink. Still trailing by 98 runs. This is Central College, 143 for 4. Malsha Kavishan, 40 runs of 145 deliveries. Very long stay in the middle. He must be exhausted, but very pleasing to see that he is maintaining the same level of fluency with his techniques. And Sharan De Silva providing him the much needed support. For a moment we thought 2 umpires are breaking in for tea, but this is not a tea. Players taking a drink prior to that. I think leading up to this game, few weeks prior to that, we had intense heat even at Ambalangoda, if you can remember, but this is much more pleasant and player comfort levels down at the ground. Keel's Crest Naimir's sausages, the bite that bites back. Chief guest arriving, accompanied by plenty of all boys from Tissa Central College. NHS Pereira, Navy Commander Nishanta Pereira, RWP USP. Very, very significant moment. Everyone on their feet. You also get quite a few distinguished guests. Sampath Kumarage, a renowned cricketer and an old boy. An operation and engineering executive at TJ Lanka Private Limited. We've also got Jeevan Chamikara, another distinguished old boy at Tissa Central College, and of course a cricket coach in Australia. That's very significant. It's always good to see Tissa Central College and
Kalutara as a whole contributing towards cricket. Anilantha Silva, well-known businessman. We shall go through that list of distinguished guests as we move along. Now another over just about to start. This time that flattish left arm leggy gets an over. It's always good to see so many old boys, past pupils arriving at an occasion like this, contributing significantly towards the development of cricket and as a school on a whole. Udana Tejaka bowled 6 overs for just 9 runs. He's another very economical sort of bowler, ideal for one-day cricket. But here now the pitch have pretty much dried out. Current partnership, there you go, 41 runs, very, very valuable one. This time, sweeper cover, does the fielding, just a single. Yeah, after the switch of the bowlers, we can see a pattern emerging, the one we were used to. The batters, especially Malaysia Kavishan, going in for the defensive as he had done so far. 148 balls, that's certainly a high amount, and he's still lurking around in the field. And I believe he was branded almost as an underdog as of now, but we really need to appreciate his ability to safeguard a wicket. Another wicket will cost a lot for Tissa Central College, and he's doing his crucial job. In the process of building this valuable partnership, these two have now reached that psychological milestone, brought down the gap, the lead under 100 runs, which is significant, which means they won't have to bat again quite clearly. Still with 6 wickets in hand. Now everything to play for. 54 overs done, 1-4-4-4. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදියට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Real pace, the level of confidence and level of patience shown by these young cricketers, obviously very pleasing. Yes, speaking of patience, cricket, as we always say, is a gentleman's sport, and certainly these players are safeguarding that nature. And as we speak, puts it nicely into the air, places in the mid-wicket area, but the fielders manage to keep it in the infield. Dialog Tissa, the man, starting off his 14th over. Except for Yuthika, all the spinners gone for some runs. Yuthika in particular, inside 14 overs, gave away 44 runs. In the context of this game, that's too much. But in a 2-day game, you always striving for wickets. You tend to go for runs. It's a case of maintaining a right balance. Yes, indeed, you need to balance the frequency that you score runs as well as the times that you have to go on the defensive in order to safeguard that wicket. It's a game of balancing both. This time finds the edge, but away from the slip fielder. Valiant effort, but
clearly, just about a couple of feet away from him. Nevertheless, good piece of fielding. Tissa thought for a moment. He got the deal in his favor. We'll take a look. Just nicely flighted. Found the edge. Just about a couple of inches away from him. Good effort. Good piece of bowling from Tissa. Now he too settling into very good line of lengths. Solid defense. Almost a catch. Silimidov was interested. But luckily, away from him, 55 overs done. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක. Bill Sahas, just to recap our memories during that game between Dharma Shoka and Devananda. Quite a few players, in fact the skipper from Devananda played a blistering innings, and after that I'm sure roofs around municipal grounds must have needed some serious repairs. Certainly afterwards, I recall going on the other day and they were indeed carrying out repairs, although not sure whether it was because of the ferociousness of the two teams or just because of the intense rainfall that we experienced days later. Yeah, that was an experience. Scintillating batting. We expected same. And in patches, we've seen it. Yuthika for Kalutara Vidyalaya. And the stylish right-hander for Tissa Central. 146 for 4. Moving along nicely. Partnership growing. 44 runs. Which is good to see. Good, intense cricket. Everybody knows when two evenly matched teams clashing against each other, locking horns against each other, it is very hard to find a winner inside 2 days. This time, good looking sweep shot finds the fielder. Udana Tejaka. Very flat, very quick. That's his nature. Not very keen on conceding runs. Putting a stranglehold. Those are the chief guests and the dignitaries to grace this occasion. A wonderful one. Back cut finds a fielder. Good effort. Single picked up anyway. 56 done, 147 for 4. Kalutara Vidyalaya bowlers must have diminished due to this partnership. Yuthika comes around and delivers an off spin. Picks up a single. This is always good to see. Marsha Kavishan just 7 runs short. Another memorable moment, a milestone coming up. Tissa. Straight driven. Fielder. Valiant effort.
This time well flighted. Finds a gap. And another single being added to the total. Dinuka Tissa. The reason for him to be expensive is his generousness in flighting the ball. And in addition, his predictability, the way he flagged the ball. He used the same technique repeatedly, and in that case, Malshi Kavishan was now able to adapt to it, though I think he will have to switch it up. 150 runs on the board. Important milestone. Current partnership just 2 runs short of 50. Nicely played off the back foot. But the fielder comes around, sending a wild throw. But luckily, backing up from the fielders was very good in fact. Surrey Silva gets a strike. If you take a look at two batters, Surrey Silva, though he was the new one to the crease, been little more enterprising in comparison to Malshan. Shaurin De Silva certainly less conservative when it comes to his defensive maneuvers in comparison to Malshi Kavishan. And as of now, it didn't seem like it affected him that negatively. And very good piece of fielding. Almost a run out, loud shout, but no harm done. 57 overs done, 151 for 4. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. That was firmly driven in the gap, but communications between two batters almost got them into a tangle. But luckily, for Tissa Central College, still only 4 down. Disastrous start to the second session. Probably having a too heavy lunch. Lost 3 quick wickets back to back. And these two batters had pretty much had no option but to play defensively, and they have done that. They have done their job. Very well done. I'm sure the coaching staff as well as the supporters are very, very pleased. Malshi Kavishan, though, as we were mentioning, is certainly more conservative than Shaurin De Silva. Although, as you mentioned, they have batted safely. They have kept those wickets safe from the grubby paws of Kalutara Vidyalaya. In their eye, they are the offenders. They are just trying to keep the wicket to themselves, drag the game, and hopefully score a few runs as they go by. And slow, steady, but little by little, get that run rate, and trail that 90 runs they have remaining. That's what you call cricket intelligence. Very, very pleasing to see these two batters cut. They're obviously needing some instructions, but naturally, if your intelligence levels are high, gonna serve you better. Very flat, very quick to finish up the 58th over, 141 for 4. Ready? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. Boo!
අම්මේ මෙන්න. කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගේ වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගිය හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. Tokyo Super. I think Zahas, when you look at the two sets of all boys from these two schools, they basically work together like a one bunch of organizers. That's very, very refreshing to see. Yes, in the wake of the rapid fall of wickets that we saw after lunch, this communication between the two batters, it's certainly a magnificent to witness. And these two have just single-handedly kept up a wicket, as well as it's necessary to mention that these two batters have calculated, as it seems right now, what strategy should they follow to win a game. Because at the end of the day, cricket is as much of a mental sport as it is physical, because you need to calculate, you need to do your math in order to figure out what strategy is best for you to win. It's not just punching a ball with a stick. If you ask that question from a world-class cricketer, name anyone, they'll probably say the same. Cricket, some says 85% plus mental and 15% or less physical. Just one short of 50 runs partnership. We all been praising this partnership. The match savior for Tissa Central College. All of a sudden they found themselves in a spot of bother. 101 for 1, and in no time, less than 1 or 10 for 4. So these two have added not only adding runs and 50 runs. Not quite. Yes, in fact, these are the things you are looking from young school cricketers. Intensity, intelligence, and relentlessly sticking to the game plan. Surrey conceding 49 runs for his 1 wicket. Coming round, neatly driven, straight to extra cover. 59 overs done. 152 for 4. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Little while ago, there goes the partnership. 50 runs. Surrey De Silva contributed 23 runs and Malcha Kavishan 24. Pretty even. Like I mentioned just a while ago, I was asking that when it comes to organizing this event, huge event, these two set of old boys works like a one bunch of organizers. That is very, very pleasing and very refreshing to see. Definitely, a very harmonious coexistence between the two schools, organizing such an event. And they have also faced challenges like the adverse weather, and they just got over it like champs. It certainly takes much dedication and definitely love for cricket as well as their schools in order to put such effort and such dedication into an event that they really won't reap any benefits other than the sentimental pressure that they get. And it's certainly refreshing to see such a group of old boys being produced from schools. It's certainly, in most cases, a rare sight. Absolutely. That's why most of the time experts calling sports brings people together. That was one such example. 50 runs partnership. Brilliant. This man, however, not changing anything. Quick, straight, and at times shorter, but still very, very economical.
sometimes by drawing out runs, you create that urgency inside the batsman's mind to go for a big shot that eventually plays into your hand. That's exactly what Udena Tejaka is expecting. Shahin De Silva, understandably, trying to be little adventurous, and Malsha Kavishan just 5 short of his 50. Another flat one finds a fielder. 60 overs done, 152 for 4. තවත් පන්දුවර 42ක් දිනේ තිබෙනවා. ඊයේ දිනේ පන්දුවර 15ක් සමග. ඔව් හරි ඊයේ 15ක් සමග තමයි 60 දිනේ දැන් 45යි අද දිනේ. ලකුණු 152යි කඩලු 4යි තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 89ක් පසුපසින් සිටින්නේ කළුතර විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් ලකුණු 241ට පිළිතුරු වශයෙන් ඔවුන්ගේ පළමුවෙනි මදියත් කරන්නේ දිනුක තිසර නායකයා පන්දුවමින් සිටින්නේ. එවර පන්දුව මැනවින් ස්ථානගත කරන මේඩ් විකට් කලාපයට එක් ලකුණයි මාල්ෂ කවිෂාන් ඒ ඔහුගේ පෞද්ගලික 46 වන ලකුණ එකතු කරන්නේ තිස්ස මධ්‍යම විද්‍යාලයේ ඉනිමට මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 153යි. අවසන් කඩලු දෙක ලකුණු ලබා ගැනීමට ප්‍රථමයෙන් හිරුෂ නෙත්සර නදුන්ද සිල්වාත් පිටු කරන දෙදෙනාම ලකුණු ලබා ගැනීමට ප්‍රථමයෙන් ක්‍රීඩාගාරයට හරවා යොවීමට කළුතර විද්‍යාලයේ පන්දු යවන්නන් සමත් වුණා. ඩ්‍රයිව් කිරීමක් සාර්ථක පහරක් නමුත් පන්දුව රැගෙනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 4ක් ශාරින්ද සිල්වා නායකයාගේ පිටයි ක්‍රියාත්මක වන්නේ. ඒත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 157ක් දක්වා ඉහළ නැගිනවා. ශාරින්ද සිල්වා සහ මාල්ෂ කවිෂාන් අනගේ සම්බන්ධතාවයක් ගොඩනගෙන අර්ධ ශතක සම්බන්ධතාවයක් ගොඩනගා අවසන් මේ වන විටත් ඒ රැකගත විතුව තිබුණු පන්දුවක් ෆුල් ටොස් පන්දුවට අලංකාර ඩ්‍රයිව් කිරීමක් කරන්නේ. එක් වර්ම පන්දු රකින්නාගේ ඉදිරියේ පන්දුව තරමක් ඉහළ නැගෙනවා. පන්දු රකින්නට තරමක් අපහසු තත්ත්වයක් ඇති වෙන ඒත් සමගින් ලකුණු 4ක් ලබා ගන්නේ ශාරින්ද සිල්වා නායකයා. ලකුණු 55 සම්බන්ධතාවය දැන් පස්වෙනි කඩුල්ලේ මේ තමයි අත්‍යවශ්‍යව තිබුණේ. පිට කඩලු දෙකක් කිසිදු ලකුණක් ලබා නොගෙන සිටියේදී දැවී යද්දී ලකුණු ලබා ගැනීම මේ ආකාරයෙන් සිදු කිරීම. මෙන්න මේ ළඟ පන්දුවත් ආලංකාර ස්ක්වයර් කට් පහරක් කෙල කරන්නේ සාර්ථකයි. ස්ක්වයර් ඩීප් පොයින්ට් කලාපේන ලකුණු 4ක් ලබා ගන්නවා ශාරින්ද සිල්වා නැවතත් ක්‍රියාත්මක වෙනවා. දැන් ඒ ලකුණු 4ත් සමගින් ඔහු ලකුණු 30 සීමාව පසු කරනවා. පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 31යි පන්දු 72කදී. තරමක් කෙටි පන්දුවක්. ඉතාමත් පහසුවෙන් ඔහුට පහර කරා යාමට කල් වේලා තිබුණා. ශාරිනේ ශ්‍රේණියෙන් දුරල පන්දුවට පිළිතුරු ලබා දෙනවා. නායකයාගේ නායකයාට පන්දුව යොමු වෙන්නේ. නායකයාගේ නායකයාට ලකුණු 4ක් ලැබෙන්නේ. ලකුණු 161යි කඩලු 4යි. මෙන්න මේ ළඟ පන්දුව. එවර තරමක් හොඳ පන්දුවක්. නමුත් එක් ලකුණක් කරා වේගයෙන් පිටිකරුවන් දෙදෙනා පැතිමාරු කර ගන්නවා. 160 වන ලකුණ එකතු කරන්නේ තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායමට. ඔවුන් දැන් බොහෝ විට උත්සාහ කරනවා ඇතේ පළමු ඉනිමේ ජයග්‍රහණයක් ලබා ගනිමින් තරගයේ වැඩි ගෞරවයක් හිමි කර ගැනීමට. නැත්නම් අපිට මේ වන විට තරගයේ පැවැත්වෙන ආකාරයට මේ තරගයේ තීරණයක් නොමැතිව තරගයේ අවසන් වෙන බව බොහෝ විට ප්‍රකාශ කරන්න පුළුවන්. නමුත් ක්‍රිකට් ක්‍රීඩාවේ අවිනිශ්චිතතාවයත් සමග අපිට එවැනි කාරණා හරියට කියන්නට බෑ. මේ පන්දුවේ අවසන් පන්දුව ඩ්‍රයිව් කිරීමක්. එවර පන්දුව නතර කරගන්නවා එක්ෂා කව කලාපයේදී එක් ලකුණක් පමණයි. ඒත් සමගින් 61 වන පන්දුවාරය අවසන් වෙන්නේ මාල්ෂ කවිෂාන් ඒ 47 වන ලකුණ ලබා ගන්නේ. ලකුණු 163යි තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ කණ්ඩායම කඩලු 4ක් තැවි පන්දුවාර 61ට.
ලකුණු 163යි කඩලු 4යි 62 වෙනි පන්දු වාරය ආරම්භ වන්නේ. ඩ්‍රයිව් කිරීම පන්දු ස්ථානගත කිරීම තරම් සාර්ථක නැහැ. නායකයා දිනක තිසර පන්දුව රැග් ගන්නවා සුරක්කිව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඊළඟ පන්දුවත් තීව්‍ර දගකෑමක් සහිතව උදාන් ඡේදක පන්දුව තේජක පන්දුව යොමු කරන්නේ. ඔහුගේ 11 වන පන්දු වාරය දැන් යොමු කරමින් සිටින්නේ. ලකුණු 12යි විශිෂ්ට පන්දු යැවීමක් හොඳ පීඩනයක් ගෙන දෙන පන්දු යැවීමක් තිස්ස මධ්‍ය මධ්‍යලේ පිටිකරුවන්ට. ඒ අතර වාරයේ මෙන්න ස්විප් කිරීමක් සාර්ථකයි පන්දු වැදී යනවා. බෑක්වර්ඩ් ස්ක්වයර් එක කලාපයට පහසුවෙන් එක් ලකුණක් අත්පත් කර ගන්නවා මාල්ෂ කවිෂාන් ශාරින්ද සිල්වා සමගින්. 164 වන ලකුණ එකතු කරන්නේ තිස්ස මධ්‍ය මධ්‍යලේ කණ්ඩායමට. තවත් ලකුණු 77ක් පසුපසින් සිටිනවා. මාල්ෂ කවිෂාන් ලකුණු 48යි අර්ධ ශතකයේ පෙනෙන මානේ පන්දුර පහර දෙමින් සිටින්නේ. ශාරින් දනංචය නායකයාගේ වගකීම මෙනෙමින් ඉටු කරනවා. මාල්ෂ කවිෂාන් සමගින් එක් වෙමින් දැන් ලකුණු 62ක නොබිදුණු සම්බන්ධතාවයක් ගොඩනගා තිබෙනවා පස්වන කඩුල්ල වෙනුවෙන්. ලකුණු 62ක සම්බන්ධතාවය මේ ඉනිමේ සම්පූර්ණයෙන්ම ඉනිම ශක්තිමත් කරන්න සමත් වී තිබෙනවා. ලකුණු ලබාගෙන මේ වේගය එතරම්ම වේගවත් නැති වුණත් පළමුවෙනි මේ ඔවුන් වැඩි ගෞරව දිනා ගන්න තමයි උත්සාහ දරන 164යි කඩලු 4යි මේ වෙන විට තවත් ලකුණු 77ක් පිටුපසින් ඉන්නේ පළමුවෙනි මේ කළුතර විද්‍යාලීය කණ්ඩායම ලබාගත් ලකුණු සංඛ්‍යාවට වඩා. හොඳ තරගයක් දෙදින පුරාවට ප්‍රේක්ෂකයන්ගෙන් පවා තාමත්ම හොඳින් දායකත්වයේ ලැබුණු තරගයක් බවට අපිට සඳහන් කරන්න පුළුවන්. ඒ අතර වාරයේ ස්විප් කිරීමකට උත්සාහ කරා කඩුල්ල මුවක් කිරීමේ වරදට හසු කර ගන්නවා නායකයා දැවි යනවා යනුව උඩාන් තේජකගේ පළමු බිල්ල බවට පත් වෙනවා ශාරින්ද සිල්වා. හොඳයි ස්විප් පහරට උත්සාහ දරුවේ බලමු. ශරින් ඩිසිල්වා ලකුණු 32යි පන්දු 76කදී හතරේ පරවල් 4ක් අන්තර්ගතයි කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වෙනවා. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. රයිනෝ සිමෙන්ට් රූෆිං ෂීට්ස්. දැන් you know රයිනෝ. I know. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බෝ අම්මේ මෙන්න කරන්න එපා තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළු බඩු රසයයි. ස්වාභාවික කුළු බඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. ස්ලිප් ක්‍රීඩකයෙක් වගේම ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවාගෙන පන්දු යවන්නේ තීක්ෂණ කැඳවා තිබෙන පන්දු යෑමට නැවතත් මාල්ෂ කවචාන ඉවර ස්විප් කිරීම පන්දුව තර්ඩ් මෑන් කලාපයට ස්ථානගත කරන්නේ. සමන් ෆයිනල් එක කලාපයට පන්දුව ස්ථානගත කරන්නේ තවත් එක් ලකුණක්. 63 වෙනි පන්දු වාරයේ ආරම්භ වන්නේ තිස්ස මධ්‍ය විද්‍යාලයේ ඉනිවේ මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 165යි කඩුළු 5යි තවත් ලකුණු 76ක් පසුපසින් සිටින්නේ පළමුවෙනි මේ කළුතර විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාවට වඩා ඔවුන් බොහෝ විට උත්සාහ කරන වැත්තේ මේ පළමුවෙනි මේ ලකුණු සංඛ්‍යාව පරයායමින් වැඩි ගෞරව මේ තරගයේ හිමි කර ගැනීමට. ඒක වුණත් දෙදින මහා තරගයක ජය පරාජය
නවසුදුන අවස්ථාවලදී බොහෝ විට තරඟේ පළමු ඉනිමේ ගෞරවය ලබා ගත්තත් ප්‍රතිඵලය මම හිතන්නේ ජය පරාජයෙන් තොරව කෙළුණා කියලා තමයි සලකන්නට සිද්ධ වෙන්නේ. ඒ නිසා සාමාන්‍යයෙන් වේගයෙන් ලකුණු රැස් කරා නම් කණ්ඩායම් දෙක මීට වඩා දෙවෙනි ඉනිම සමහර විට මේ තුන්වෙනි ඉනිම ක්‍රීඩා කරන්නට අවස්ථාව තිබුණා මේ වන විට. නමුත් තරඟේ ඊයේ දිනේදී පන්දුවර 73යි පන්දුවක් මුහුණ දුන්නා කළුතර විද්‍යාලය කණ්ඩායම. මේ වන විට පන්දුවර 62යි පන්දු දෙකක් මුහුණ දී තිබෙනවා තිස්ස මධ්‍ය විද්‍යාලය කණ්ඩායම. හිතාමතාම පන්දුව පාදයෙන් පිළිගන්නේ ඩෙලිබරේට් පැඩිං. ඒ කොහොම වෙතත් හානියක් නැහැ. ඉල්ලීමක් කරා. මෙන්න හිතාමතා පන්දුව පාදයෙන් පිළිගත් ආකාරය. ඔව් මෙවැනි අවස්ථාවකදී කඩොල්ල මුවා කිරීමේ වරදට හසු වීමෙන් දෙවියන්ට තිබෙන අවස්ථාවන් වැඩි. නමුත් කොහොම වෙතත් ඒ අවස්ථාවේ ඒ සිදුවන්නේ නැහැ. මොකද පිටින් පන්දුව පාදයේ වැදුනා නම් තමයි ඒ දෙවියන් සඳහා සලකා බලන්නේ. හොඳයි අවසන් පන්දුව 63 වෙනි පන්දුවාරේ ආරක්ෂාකාරී පියවර 165යි කඩලු 5යි පන්දුවාරය නිමයි. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. කසයට 5යි කඩලු 5යි තවත් ලකුණ 76ක් පිටුපසින් අවසන් වූ පන්දුවාරේ එක ලකුණක් පමණයි ලබා ගන්නට හැකියාව ලැබුණේ තිස්ස විද්‍යාලය කණ්ඩායමට. දැන් ඉවර ඩ්‍රයිව් කිරීමට උත්සාහ කරා නමුත් සාර්ථක නැහැ. පන්දුව කෙලිම කඩු රකින ක්‍රීඩකයා අතර පත්වන්නේ වාල්ෂ කවිෂාන් 171යි. දැන් ඔහු මුණ දී තිබෙන පන්දු සංඛ්‍යාව උදාන් තේජක ඔහුගේ 12 වෙනි පන්දුවාරේ ක්‍රියාත්මක කරන්නේ 2.61. තරම් වේගවත් ලකුණු ලබා ගැනීමේ වේගයක් නෙමෙයි. තරමක් මන්දගාමී ආකාරයෙන් දැන් මේ ඉනිම ක්‍රියාත්මක වෙමින් තිබෙන කණ්ඩායම් දෙකම කිසිදු ආකාරයේ ජයග්‍රහණයකට උත්සාහ කරන ආකාරය පෙනී යන්නේ නැහැ. මිලක පන්දුව උදාන් තේජක සූදානම්. එවර ඩ්‍රයිව් කිරීම පන්දුව මිඩ් ඔෆ් කලාපයේදී නතර කර ගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. මාල්ෂ කවිෂානී දිනේ සවස් භාගයේ සිටයි පන්දුවට පහර දෙමින් සිටින්නේ. දැන් අද දිනේ පන්දුවාර 49ක් ක්‍රියාත්මක වී තිබෙන මේ 49 වන පන්දුවාරේ ක්‍රියාත්මක වන්නේ තාමත් ඔහුට ඔහුගේ අර්ධ ශතකය සොයා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මේ 173 වෙනි පන්දුවර මේ මොහොතේ මුහුණ දුන්නේ. ලකුණු 49 තවමත් එක් ලකුණක් පසුපසින් ඔහු සිටින්නේ. ලකුණු 165යි කඩලු 5යි. පෙරපාදයේ දැකුම් කළු ආරක්ෂාකාරී පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. බාධාවක් වෙන්නේ නැහැ. ප්‍රතිකරුවාට මැනවින ආරක්ෂාකාරී පියවරෙන් ක්‍රීඩා කරමින් සිටින්නේ. මෙන්න මේ පන්දුවාරේ අවසන් පන්දු දෙකේ ඉදිරියේ තිබෙන්නේ උදාන් තේජක. එවර ඩ්‍රයිව් කිරීම පිටේ පිටතක්ලේ වදින පන්දු වැදී යනවා. ෂොට් තර්ඩ් මෑන් කලාපිටේ අතර වාරයක ලකුණක් ලබා ගැනීමෙන් ඊයේ දිනේ පන්දුවර පහර දීමට පැමිණි පිතිකරුවා දිනේදී සවස් යාමයේ වෙන අර්ධ ශතකයේ සොයා ගන්නවා. මල්ෂ කවිෂාන් අර්ධ ශතකය ලබා ගන්නේ පන්දු 170 පාගඩ මුහුණදී තරමක් මන්දගාමී ඉනිමක් වුණත් අවශ්‍යම කරන අවස්ථාවේදී කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව එමෙතන කණ්ඩායමේ තත්ත්වය ශක්තිමත් කරන්නට දැක්වූ දායකත්වය අපි අගය කරනවා. විශේෂයෙන්ම 4 පාරවල් 4ක් පමණයි ඒ ඉනිමේ අඩගුණේ. පන්දු 175ක් බොහෝ වේලා කඩුලේ රැඳී සිටමින් ඔහුගේ වගකීම ඔහු මෙන්වෙන ඉටු කරන එකාන්තයකින් කඩුළු 5ක් දැවී යද්දී ඔහුගේ අන්තය රැකගෙන සිටීම තවත් සුවිශේෂී කාරණාවක්. ඔහු ආරම්භක පිතිකරුවා වශයෙන් කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කරේ. ඒ කියන්නේ ඔහු දවස් දෙකක් ගත්තා පනා ගන්න.
ඊයේ දිනේ සවස් භාගයේ පන්දුවර 15යි. අද දිනේ පන්දුවර 49යි. මේ සියලුම පන්දුවර සංඛ්‍යාව පන්දුවර 64ක් යනතුරු ඔහුගේ අර චතකයේ හොට ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඇත්තටම මේ වුණේට පන්දුවර නිමයි 64ක් නිමාවේදී 166යි කඩු 5යි. Hot and spicy රසට ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වේ සෙට් එක තාලට ගස්සල බවුන්ඩරි උඩින් කප් එක උස්සමුදේ තීචිය රක් කරමු හදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් හොඳයි. තවත් ලකුණු 75ක් පිටුපසින් තමත් කළුතර විද්‍යාලය මෙන්න විශේෂ ඔහුගේ ලකුණු 50 ලබාගත් ආකාරය ආරම්භක පිතිකරු සුයි පහරක් ඒකම ෆ්ලික් පහරවල් විශේෂයෙන්ම කවර් ඩ්‍රයිව් පහර අතර වාරයේදී ඔහුගේ ආදි ශතකයට 4 පහරවල් 4ක් අන්තර්ගතයි ලකුණු 50යි පන්දු 175යි තවත් පන්දු වාරයක ආරම්භය ඒකම නවපිතිකරු ඉෂාර තමයි ලකුණු ලබාගෙන නැහැ. දිනේ වන ලබන 50 වන පන්දුවාරය ආරම්භ කරන්නේ. තවත් මේ පන්දුවාරේ අනතුරුවත් පන්දුවාර 37ක් යවිය යුතු තිබෙනවා සේන දිනේ අවසන් කරන්නට. ඒ අතරවල ස්විප් කිරීමකට උත්සාහ කරන්නේ. බොහෝ විට පන්දුව පායින් හැර යන පන්දුවක්. තේ බොන වෙලාව ලං වේගන එනවා. 3:55ට තමයි තේ පානයේ සඳහා තරගය නතර වීමට නියමිත වන්නේ. මොකද ඊයේ සම්පූර්ණ කාලයම ක්‍රීඩා කරා. හරියටම උදැසන 10:10ට ආරම්භ වෙලා 5:10 වෙනකන් තරගයේ ක්‍රියාත්මක වුණා. මෙන්න පුනරුපණය ඉල්ලීම කරන නමුත් පායිනට පිටින් පන්දුව පාදේ වදින්න හොඳ තීරණයක් ශුක්‍රි වහිඩ් විනිශ්චයකාරවරයාගෙන්. එවර අලංකාර පහරක් මෙතෙක් වෙලා අර්ධ ශතකය ලබා මන්දගාමීව ලබා ගැනීමට උත්සාහ කර පිතිකරුවා දැන් ක්‍රමයෙන් ක්‍රියාත්මක වෙනවා. මල්ෂ කවිෂාන් මල්ෂ දැන් උත්සාහ දරනවා වේගය වැඩි කරගන්නට ලකුණු ලබන්නේ වේගය මොකද ඔවුන් දන්නවා මෙන්න මල්ෂ කවිෂාන්ගේ වැගන් වීලේ ලකුණු ලබා ගත ආකාරය පන්දු 177 මේ දක්වා එකල බැගින් අවස්ථා 25 ලකුණු අවස්ථා 25ක් දෙක බැගින් අවස්ථා 5ක් හතරේ පාරවල් 4ක් හයේ පාරවල් කිසිවක් නැහැ. අලංකාර ඩ්‍රයිව් කිරීමක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පන්දුව ස්ථානගත කිරීමේ තරම් සාර්ථක නැහැ. තීක්ෂණ තාරක පන්දුවෙම සිටින ඔහුගේ 6 වෙනි පන්දුව. ඊයේ දිනේදී අර්ධශතකලාභී පිතිකරුවෙක් මොහු. අලංකාර පහරක් නමුත් උඩ පන්දුවක්. ඉහළින් නමුත් කල් මැනීම තරම් සාර්ථක නැහැ. ඒ පහර තුළ යන අර්ධශතකලාභී පිතිකරුවා මල්ෂ කවිෂාන්ගේ කඩුල දවා ගැනීමට සමත් වෙනවා. තිස්ස මධ්‍යම විද්‍යාලය මම හිතන්නේ තේ පානයට කලින් ඔවුන්ට යම් සහනයක්. කඩුළු 6යි ලකුණු 168 මෙන්න පුනරුපණය. සීමාවෙන් ඉදිරියට පැමිණ ඉහළින්ම ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පාරට උත්සාහය දරුවේ ප්‍රතිඵලය වුණේ මිඩ් ඔෆ් ක්‍රීඩකයා අතට ඉතාමත් පහසු උඩ පන්දුවක් හෙට පරිවර්තන වුණා. මෙන්න පන්දු 180යි ලකුණු 52යි හතරේ පාරවල් 4යි ප්‍රහාරාත්මක වේගය 100% 28.69. ඇන්ක නිව්ඩෙල් යෝගට් එකක් විතරක්ම නෙමෙයි ඉන්න ලබා ගන්න අනාපිතිකවර අන්තික මිහිරංග ඇතර වාරයේදී සෑහෙන පිරිසක් අරගෙන නරඹනවා. පොත අද උදැස්සන අපි
අද උදැස්සන මෙන්න අවසන් පිටිකරු දෙවිගේ ආකාරය ඔහුගේ හිස ඉහළට එසේ විදිහේ ඩ්‍රයිව් පහර එල්ල කරද්දී ඒ තමයි පන්දුව තරම ගුණේ සෑහෙන වෙලා තිබුණට හේතු කාරණා වුණේ. ඔහුගේ හිස පහත් කරමින් පහර කළා බිම දිගේ පහර එල්ල කරනවා. එහෙනම් තවත් වේගයෙන් පහර එල්ල කරා නම් පාලනයකින් යුක්තව මිඩ් ඔෆ් ක්‍රීඩකගේ හිසට ඉහළින් පන්දුව යොමු කරන්න අවස්ථාවක් තිබුණා. තමත් හොඳින් බැක්කට් පහරක් එකතු එල්ල කරමින් ලකුණු 4ක් ලබා ගන්නවා. ඒ සමගම 172යි කඩළු 6යි පන්දුවර 65ක් නිමයි. රුපියල් 60 වැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Keel's Crest 9mm sausages, the bite that bites back. ඒකම අපි විශේෂයෙන්ම මතක් කරන්න ඕන සුනෙත් මේ තරගය ICC තරග කොන්දේසි අනුව ක්‍රියාත්මක වුණා. ඒකම අද උදැස්සන තනතිල්ලේ තනකොළ කැපීම පවා සිදු වුණා. තනතිල්ලේ තනකොළ කැපීම පවා සිදු කරා. ඒ ICC තරග කොන්දේසි අනුව එසේ විය යුතුයි. ආරක්ෂාකාරී පියවරක් රාන්දික මිහිරග සමගින් ඉෂාර මලිත් දැන 7 වන කඩුල සඳහා එකතු වන්නේ. 7 වන කඩුලේ සම්බන්ධතාවය ගොඩනැගීමට උන්ට ඉලක්කය පළමුවෙනිමේ ගෞරවය හිමි කරගන්නට නම් තවත් ලකුණු 70ක් ලබා ගත යුතුයි. සමගරන්න 69. ස්ට්‍රේට් ඩ්‍රයිව් පාර දුර්වල පන්දු රැකීමක්. අනිවාර්යයෙන්ම ලකුණු 4ක් ලබා දුන්නා. ඒ දුර්වල පන්දු රැකීම ඉදිරියේ හරියාකාරව රැකගත හැකිව තිබූ බිම දිගේ ආ පන්දුව නතර කරගත හැකිව තිබූ පන්දුවක්. මෙන්න තම වේගයෙන් දිවාවා වේගය පාලනය කරන්න හැකියාවක් ලැබුණේ පොලිසියෙන් අල්ලගත්තා. හංසක මම හිතන්නේ අදිනේදී පන්දුවෙන් තාමත්ම හොඳින් Tamanගේ වගකීම ඉටු කළ ක්‍රීඩකයෙක්. ශාන්ත පොන්සේකා පන්දුව යවනන්තේ විනිසුරට කටයුතු ගන්නේ බැංකු නිලධාරී කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගොද්දපලේ රාජකාරී කරන එක මානෙත්වසුරු ශුක්‍රී අද දිනේදී රාමසන් උත්සවය සමරනවා. ශුක්‍රී වහිඩ් ඒකම අපි මේ තරගය සජීවීව ගෙනෙන්නට 63 වසර 62ක් පැරණි තරගයේ මේ 63 වෙනි වතාව මුල්ම වතාවට මේ සජීවීව ගෙනෙන්නේ. එයත් සුවිශේෂ අවස්ථාවක්. batsman.com නිෂ්පාදන කණ්ඩායම ඒ වගේම team batsman YouTube නාලිකාව POTV නාලිකාංක 120 event TV නාලිකාවෙන් ඒ වගේම the papare.com YouTube නාලිකාව සහ Dialog TV නාලිකාංක 170 ඔස්සේ මේ තරගයේ නැරඹීමේ හැකියාව ඔබ සියලු දෙනාටම තිබෙනවා. ආරක්ෂාකාරී පියවරක් දිනේ 51 වන පන්දුවරේ නැත්නම් 30 ඉනිමේ 66 වෙනි පන්දුවරේ අවසන් වෙනවා. ලකුණු 176යි. Keel's Crest 9mm sausages, the bite that bites back. විශේෂයෙන්ම මේ තරගය සජීවීව ගෙනීමේදී අපේ කණ්ඩායම සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරන යත් අපි මතක් කළ යුතු සියලුම අපේ කැමරා ශිල්පීන් පරිගණක ශිල්පීන් ඒකම නිෂ්පාදන කණ්ඩායම
ස්ලෝ මෝෂන් ඒ ක්‍රියාත්මක කරන යන්ත්‍ර තරම ලේසි පාසුකාරයක් නෙමෙයි මේක. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම අපි මතක් කරලා යුතුයි මේ කැමරා ශිල්පීන් කීප දෙනා ඔවුන් මේ දැඩි හිරු රශ්මිය මේ දහඩිය මැදේ ඔවුන්ගේ කාර්යය මැනවින් ඉටු කරනවා මේ සජීවී දසුන ඔබ වෙත ගෙනීමට ඒ පිළිබඳව අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ. පාලිත දානායක ශාසික ඒ වගේම සුරංග ඔවුන්ගේ කාර්යභාරය මැනවින් ඉටු කරනවා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 176යි කඩලු 6යි. තවත් ලකුණු 65ක් පසුපසින් සිටිනේ. නිශාර මලිත් සමගින් රාන්දික මිහිරංග පන්දුර පරිදින රාන්දික මිහිරංග සේන මේ පසුගිය වසරේ ක්‍රීඩා කරේ දොඹගොඩ මිරිස්වත්ත පාසලේ. ඔහු පාසල් දෙකකට ක්‍රීඩා කර තිබෙනවා. මේ දැන් නව පාසල බවට පත්වන්නේ කළුතර තිස්ස විද්‍යාලයේ. ඔවුන් ඇත්තටම දොඹගොඩ පාසලෙන් ඔහු තමයි පැමිණෙන්නේ. අපි විශේෂයෙන්ම එවැනි දරුවන් ගැන කතා කරද්දී ක්‍රිකට් ක්‍රීඩාවේ උන්නතිය වෙනුවෙන් පමණක් නොවේ ඔහුගේ ඉගෙනීමේ කටයුතු වල සාර්ථක වෙනවා. හොඳ පාසලකට ආවා කිව්වම මොකද ඔහුගේ මානසිකත්වයෙන් ඉහළ යනවා. ඒ අතින් බැලුවම අනිත් පැත්තෙන් බැලුවම ඒ පාසලේ ක්‍රීඩා කරපු කනිෂ්ඨ ක්‍රීඩකයෝ ඉහළට එද්දී ඔවුන්ට වෙන අසාධාරණකම් තියෙනවා. ඒ වගේම යම් වාසිදායක තත්ත්වයක් සමහරක් තැන්වල සේන තිබෙනවා. මම කියන්නේ බොහෝ විට අපි ගත්තොත් දොඹගොඩ විද්‍යාලයේ දොඹගොඩ මිරිස්වත විද්‍යාලය ගත්තාම ඔවුන් මැටින් තමයි ක්‍රිකට් ප්ලේ කරන්නේ. අපි ඊළඟ පන්දුවරේ පන්දුවරේ කතා කරමු 60 ඔව් පන්දුවර 67ක් අවසන් ලකුණු 176යි කඩලු 6යි තිස්ස විද්‍යාලය කණ්ඩායම. Wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලට ගස්සල බවුන්ඩරි උඩින් කප් එක උස්සමුදේ තින් cheer up කරමු අද තින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් ලකුණු 176යි කඩලු 6යි සේන අපි දන්නවා දැන් මේ පාසල් ක්‍රිකට් පද්ධතිය තුල පාසල් 250කට එහා පාසල් සංඛ්‍යාවක් තිබෙනවා. තුන්වන කාණ්ඩයේ ක්‍රීඩා කරනවා. ඒ කියන්නේ අපි කියනවා මේ තුන්වන කාණ්ඩයේ තරම් ක්‍රීඩා කරන්නේ මැටින් විකට්ටු වල. මම හිතන්නේ ඒ අතර සිටින දක්ෂයින්ගෙන් අති දක්ෂයින් හැකිනම් මේ ටර්ෆ් විකට් එකට ගෙනල්ලා සෙල්ලම් කරන්න මම හිතන්නේ මේ අවස්ථාව තමයි මිහිරංගට ලැබිලා තිබෙන්නේ. මම හිතන්නේ අපි ඒ අතින් ඔක තමයි හැම දෙයකම වාසි අවාසි දෙකක්. මොකද මෙතනදී අපි එවැනි ක්‍රීඩකයන් ලැබෙන අවස්ථාව ගැන සන්තෝෂ වෙන්නට ඕන. ඒකම දැන් පාසල් ක්‍රිකට් සංගමය ගැන ඔබ කතා කරද්දී පළවෙනි කාණ්ඩය, දෙවන කාණ්ඩය, තුන්වෙනි කණ්ඩායම් කීයක ඉන්නවද කාණ්ඩ තුනේ? සේන පළවෙනි කාණ්ඩයේ පාසල් 10 ටිය A කොටසේ පාසල් 18යි, ටිය B කොටසේ පාසල් 18යි, දෙවන කාණ්ඩයේ ටිය A කොටසේ පාසල් 18යි, ටිය B කොටසේ පාසල් 17යි. තුන්වන කාණ්ඩයේ ටිය A කොටසේ පාසල් 63යි. ටිය B කොටසේ මේ වසරේ ක්‍රීඩා කරා පාසල් 222ක්. ඒතර අපි සාමාන්‍යයෙන් අවුරුද්දකට 13න් පහළ 15න් පහළ 17න් පහළ 19න් පහළ තරඟ කීයක් පවත්වන සංඛ්‍යාව සමස්තයක් වශයෙන් ගත්තම සාමාන්‍යයෙන් 1800ක් පමණ. ඔබ කියන්නේ සියලුම වයස් කාණ්ඩවලද? ඔව් සියලුම වයස් කාණ්ඩවල. 4000කට එහා අපේ අම්මේ. මොකද තුන්වෙනි කාණ්ඩයේ දැන් හොඳම උදාහරණය මේ වසරේ දැන් ඉදිරියේදී පැවැත්වීම නියමිතව තිබෙනවා. ලියාපදිංචි කටයුතු ආරම්භ කර තිබෙනවා වයස අරුදු 15න් 15 සහ 17න් 15. 15න් 15 පළමු කාණ්ඩයේ කණ්ඩායම් 86ක් ක්‍රීඩා කරනවා. දෙවන කාණ්ඩයේ කණ්ඩායම් 78ක් ක්‍රීඩා කරනවා. තුන්වෙනි කාණ්ඩයට සේන මේ වසරේ ලියාපදිංචි වී තිබෙනවා පාසල් 600ක්. අනිවාර්යයෙන්. ඊටමත් හොඳයි. ඒ ප්‍රවණතාවය ගැන අපි ආඩම්බරය වෙනවා. අනිවාර්යයෙන්. ඒකම අපි හැමදාමත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ මහත්තුරුන්ගේ ක්‍රීඩාවක්. ඉතින් මම හිතනවා මේ ක්‍රීඩාවට අවතීර්ණ වන මහත්තුරු නෝනලා යහපත් පුරවැසියන්ට සමාජයට දායාද කරන්න ඒ පාසල් දක්වන සහයෝගය අපි හැම විටම අගය කරනවා. මොකද මනෝ විද්‍යාඥයින් පවා පවසන්නේ
ඉගෙනීම පමණක් නෙවෙයි ඕනෑම දරුවෙක් එක ක්‍රීඩාවකට යොමු කරමින් ඔවුන්ට ඒ මානසිකව ලබන තෘප්තිය ජය පරාජය දරා ගැනීමේ හැම දෙයක්ම ඉගෙනගෙන තමයි එළියට යන්නේ පාසලෙන් එළියට යනකොට. මම හිතනවා ඉතින් මේ දරුවන් හැම දිනකටම ඒ අවස්ථාව ලැබී තිබෙනවා. හොඳයි අවසන් පන්දුව තේපානයට පෙර ආතුව තවත් විනාඩි කිහිපයක් තිබෙනවා. අපි මේ අතර වාරයේ 68 වන පන්දු වාරයේ නිමා වෙන්නේ දිනේ යවන ලබන 53 වන පන්දු වාරයේ අවසන් වන්නේ ලකුණු 176යි කඩලු 6යි රන්දික මිහිරංගන දෙවි ලකුණු 4යි ඉෂාර මලිටත්. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Well, it is fair to say the second session is entirely belongs to Kalutara Vidyalaya. Picked up 5 wickets. Not too many runs being added, but their chances of winning this game outright pretty much out of the window, because to score 176 runs, Tissa Central taken 68 overs and in the process taken out the equation of a team winning this game on an outright basis. That's pretty interesting, Suhash. Unless Tissa Central College was able to pull up a miracle up their sleeve, they have a very slim chance of securing that cup that we did see just after the lunch break. And as of now, as you mentioned, the chances are slim. Now they're on for a fight to bring this match into a draw. Right before that, there was a close call on an LBW, but on our replay, clear evidence, the ball slipping down the leg side, because this man, Udana Tejaka, pretty much darting in his deliveries, goes to the edge of the crease, slanting all his deliveries pretty much in towards the right-hander. Ishara Malit and Randika Mihiranga, two fairly new batters. Now their task will be to bat till the tea break. There could be interesting decisions will be taken by either teams. But for now, this is Central College, safe and sound. Still trailing by 65 runs. Their first priority should be to get ahead. Very well bowled and equally well defended. 69 overs done, 176 for 6. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Hot and spicy රසට ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලෙට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමු අදවතින් ක්‍රීම කොත්තු මී බිග් මැච් ෆන් ක්‍රීම කොත්තු මී තියනකම්
රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Students waving their flags, good support for both the teams, which is very pleasing to see as always. This is the big match, an annual event. Meanwhile, Ishara Malik picking up 2 more runs, ball slanting towards his pad and nicely clipped away for another couple. Score moves up to 178 for the loss of 6 wickets. Now Kalutara Vidyalaya bowlers managed to reach the lower order, but still we can see decent technique on display. Yeah, indeed, the batters, although our previous connection was devastated in this case, with Ishara Malik being caught out and our beloved Manasa Kavishan also leaving the field. And now Randika Mihiranga and Ishara Malik have been building up a nice connection throughout the past overs. Normally in a big match encounter, team winning on the first innings will share the major honors, and we are sincerely hoping that Tissa Central is going after that. Still 62 runs away, having seen 6 wickets have fallen. Still a challenging task. That one almost finding the top edge, and luckily for him, fell short of the fielder who's at mid-on region. Now current partnership worth 12 runs, which is good because all of a sudden Tissa Central ship looking shaky. Now they are steadying things up. Quite so, Tissa Central College is managing to ride the storm out little by little, but the storm itself is also getting tougher. Kalutara Vidyalaya is not going to give up their crude momentum that they have been gathering. Tissa, like his partner, pretty much darting in all his deliveries, but in comparison, he's extracting a little bit of turn. Similar delivery, well flighted, and finds the field at extra cover. 70 overs done, 180 for 6. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Sometimes in school cricket matches, big matches in particular, we've seen teams making bold declarations, but today in this battle of Mangosteens, clearly there was no such case. Yeah, and indeed in here the crowd that has gathered has also aided and protected the gentleman's spirit of cricket, which is a really nice spectacle to see throughout the day. And that is a successful round of bowling, I might add. Yet again keeping the bowlers, the batsmen, from scoring a run. And there it goes, caught by the wicket. That one slipping down the leg side. Hansaka Anupama back in attack. Very economical, 14 for 2. Compared to all the seam bowlers, I think this man has been the most impressive. Loud shout. Umpire having a closer look. Probably decided that one was touched too high. Struck in line, sure. Just should be the height
The umpire taken into consideration. Hansaka Anupama. Good piece of bowling. Straight away, starting a new spell, settling onto a new line and length. That's very impressive. Yeah, pressure is mounting on Randika Mihiranga to go for the defensive, and this time left leg defense. Successful, I might add. Now they're trailing by 61 runs, 180 at the expense of 6 wickets. 71st over continuing. For the simple fact, having being out there for 70 overs, goes to show the amount of patience this is central batters in store during the breaks. I know team management and the coaches giving out them clear instructions, at time very strong words spoken. Indeed, and speaking about the management and the coaches, both schools are probably at this moment very proud of their cricketers, playing like true gentlemen, keeping up the spirit of cricket and in a very professional fashion. This one once again down the leg side. He has deployed quite a few fielders outside the off stump, if I'm not mistaken. A ring of fielders outside the off stump. Slip. Short third man. Backward point. Cover, extra cover and mid-off. But baffling me why he's trying to bowl in towards the batsman and into the pads. This is something he should work out, at least during the break. Once again, in swinger. Misses the leg stump. 71 overs done, 180 for 6. ඇංක නිව්ඩෙල් යෝගට් යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Looking at the time, this should be the last over prior to the tea break. 71 overs done already. Good over rate is maintained by Kalutara Vidyalaya bowlers, which is impressive. For the most part, we had spinners doing the bulk of bowling. Last over was a maiden, a very good one. Now these two batters out there, without a doubt, playing for tea. So this should be a very defensive approach from them during this over. And yes, another round. 71st over, 72nd over continuing. And it's important to note Kalutara Vidyalaya last time, on the first day, they scored 241 runs at 73.2 overs, so the 74th over. And this day, Tissa Central College is nearing that 74th over, and they have managed to score only 180 runs. So certainly a lower run rate compared to Kalutara Mahavidyalaya yesterday. They put up a real show, and Tissa Central College is now gripped by an iron fist. They're like tangled in the middle of an anvil that they cannot get off. I'm sure if they haven't lost the wicket of that right-hander who scored a 50, got out just about a minute before the lunch break, the approach should have been different. That's what we anticipated, but soon after that they've lost 2 wickets
right at the beginning of the session. So this session entirely belongs to Kalutara Vidyalaya, having picked up 5 wickets, 72 overs done, 180 for 6. And I think that should be the tee. Initially, we've been deceived by this placement of the bail on top of the stump. We thought for a moment we are moving into a tea break now for sure. Two umpires telling, guys, let's break and have some tea and come back. There you can see plenty of flag bearers. Their enthusiasm levels are pretty high. They are anticipating their team to do well, and both the teams, all in all, had a good game. This is how Tissa Central innings panned out. Ashan Vishwa out for 10, another left-hander. Malsha Kavishan, 52, he's the man who gave it up. Tushan Ashen, 58 of 100 balls, batted well. Nadun De Silva out for naught. Hirshan Etsara out for naught once again. Shireen De Silva, another left-hander, batted well for 32, and 2 batters out there, Ishara Malit and Randika Mihiranga doing well. Bowlers for Kalutara Vidyalaya, most successful bowler being Hansaka Anupama, 2 for 14, and Nithika Fonseca, none for 11. Udana Tejika, 1 for 18. Dinuk Tissara, 1 for 68. Tikshana Taruka, 1 for 21, and Yutika Dilluk, 1 for 29. Radha Fonseca, none for 8. All in all, decent bowling effort from Kalutara Vidyalaya as well. Like I said, very evenly matched contest. I think now we will be moving into a highlight package of the session. Some nice strokes have been played, but unfortunately, session began just like that. Right onto the stumps. That was the momentum breaker. This man was very patient right throughout his knock. From time to time, gets through the gap and finds the boundary. Another one punched off the back foot. This one, straighter delivery, played across the line. Another wicket lost. With that, the momentum. We shall but we'll just have a look at the wagon wheel. Plenty of boundaries, I think. 2 sixes and 19 boundaries. Most of them scored down the leg side as usual. They are the important partnership, biggest of them being 62 runs of 128 balls, and at the top 85 runs of 190 deliveries. Other than that, there are no partnerships of substance, but all in all, managing to scroll up towards 180 runs. Now we will be moving into a tea break. Right after that, we'll catch you with live action.
මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන් මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අපායතෙන් ලබා දීමට හැකිවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජිනම් වෙජිම තමයි. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමුතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වාලට සේෆ් තමයි මුළු ගෙදරම. රයිනෝ සිමෙන්ට් රූෆිං ෂීට්ස්. දැන් you know රයිනෝ. I know. මම චමින්ද සිල්වා. මම කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් මුල්වරට සිදු කරන සජීවී විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබපැතුම්. වසර 62කට පසු ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SASකම් ප්‍රයිවට් ලිමිටඩ් සහ වන් මික්ස් ප්‍රයිවට් ලිමිටඩ් දායකත්වය ලබා දීමට හැකිවීම මා ලද භාග්‍යයක් හැටියට සැලකමි.
රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තී. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. මම වෛද්‍ය අශ්විනීද ආබ්රු. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුග්‍රහයක් ලබා දීමට හැකියවීම අපි භාග්‍යයක් කොට සලකනවා. කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිකර්තෘ ලෙස කටයුතු කර නීතිඥ H.A. ද ආබ්රු වන මාගේ සීයා ඇතුළු ද ආබ්රු පවුල වෙනුවෙන් භාග්‍යයක් කොට සලකනවා. එසේම එතුමා සිදු කළ විවිධ සේවා සංක්ෂිප්තව ප්‍රකාශ කිරීමට මා මෙය අවස්ථාවක් කරගන්නවා. උතුරු කළුතර බෞද්ධ අධ්‍යාපන මණ්ඩලයේ පුරෝගාමීත්වයෙන් තිස්ස මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්නේ 1936 නොවැම්බර් 5 වෙනිදා. එහි ආදිකර්තෘ හා නිර්මාතෘ වන්නේ නීතිඥ H.A. ද ආබ්රු මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා සහ H.A. ද ආබ්රු මැතිතුමා අතර ඇති මිතුදම හේතුවෙන් 1945 ජූනි 30 වැනි දින එය මධ්‍ය මහා විද්‍යාලයක් ලෙස රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ඇරඹුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහෙකින් වැජබෙන්නට මාගේ සුභාසිංශන ගෙන එනවා. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Heels Crest Naimeris sausages, the bite that bites back.
මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිත්‍ය කිවීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිත්‍ය සමගයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One-Mix Private Limited දායකත්වය ලබා දීමට හැකිවීම මෙම ආයතනයේ සභාපති ලෙස මාලද භාග්‍යයක් හැටියට සැලකමි. අප පාසලේ ආදර්ශ පාඨය හැටියට කොයිකරු දන්නා අපදාන සෝමිනී ප්‍රඥා ඥානයේ චරිත උපවැටි. ඒ ආකාරයෙන්ම උපවැටි කියලා මා ප්‍රාර්ථනා කරනවා. මම ජයන්ත සිල්වා SAS Chem පෞද්ගලික සමාගම සහ One-Mix පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. Goldman's 3-in-1 face wash, face cream, 3-in-1 fix එක, sharp look එකට trick එක. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. අවුරුද්දට කලින් අවුරුදු with Genie Debit Mastercard. Get ready to celebrate අවුරුදු with Genie. Get your Genie Debit Mastercard by downloading the Genie app today. It's easy as that. Welcome back once again, and we are ready to start things off for the final session. This is the Battle of Mangosteens, 63rd edition. This is Central College versus Kalutara Vidyalaya. Very evenly contested so far. Very even exchange of action. At the moment, we just couldn't tell which team is in front. There goes the scorecard. Kalutara Vidyalaya 241 all out. Yutika Dilruk, the chief scorer 74. Tikshana Tharuka 52. Hansakanupama 36. And Tissa Central in reply 184-6 at the end of 72 overs. Patient is the key for them. Tenuka Ashen 58 of 100 balls, and Malshan Kavishan 52 of 180, and Sharin De Silva 32 of 76 deliveries.
Hansaka Anupama 2 for 14, Udana Tejaka 1 for 8, and Dinuka Tissara 1 for 64 were the chief destroyers for Kalutara Vidyalaya. Still trailing by 61 runs, which means Tissa Central College will obviously playing for the glory of first innings. If they can get 62 runs and they can call themselves the winners of first innings, quite likely the chances of this game ending in an outright win for a team is out of the window pretty much, theoretically. And now the two teams in for the last session. Credit should be given to both the teams for showing some patience, and if I'm not mistaken, both the teams had very tricky moments in this game and managing to come out of it with some success. Yeah, indeed. Yesterday we saw a few cases of Kalutara Vidyalaya getting into heat with Tissa Central College in terms of their excellent bowling, and today that baton was flipped aside and Kalutara Vidyalaya was bashing Tissa Central College with their bowling, and Tissa Central College at this stage 180 runs at the expense of 6 wickets. Certainly in a good position, but as you mentioned, not in a position to secure an outright win. So the 7th win that they might have expected when they were setting off for this particular big match, the 63rd battle of the Mangosteens, certainly lost. Currently they are trailing Kalutara Vidyalaya by 61. Let's see what the tea break has done to the confidence levels, reflexes and the attitudes of the players in both teams. Hansaka Anupama meanwhile sticking to his impeccable length outside your stump. But right before the tea break, we've seen Hansaka Anupama trying to bowl down the leg side while deploying offside field. Not an ideal ploy. That was an excellent piece of fielding. Driven firmly by Radhika Mihiranga. Diving effort saved certain boundary. Still 73rd over in progress. Hansaka Anupama slipping in a juicy full toss. Radhika Mihiranga spanked that one through cover region, but excellent piece of fielding. Always good to see, even in the final session, these young cricketers trying to maintain their high standards. This one clip away for another single towards square leg region. Yes, they are coming back for the second. This is good. Very good running between wickets. Yes, indeed, even though time is running out and the game's prospects of outright winning is limbering aside, the cricketers of both teams are still energetic, still courageous, still trying to do their best in order to secure a victory, at least a sentimental one. The feeling that they did a good job, that they played a good game. You can just see how dedicated the batsman was at that stage, almost risking himself in order to get the second run and not to get run out. As we saw in the replay, direct hit would have made things interesting, but not to be. We've seen even in international cricket, direct hits, how tighter things get whenever fielders gets a direct hit. Just before the tee, Tissa Central College had a bit of a hiccup. All of a sudden lost 2 quick wickets, and these 2 batters done the resurrection job. Radhika Mihiranga, who's on 7, and Ishara Malik, who's also exactly 7 runs and just about taken them 23 and 24 and 29 deliveries respectively. Oh, that was agonizingly close to the outside edge. Stifle appeal, no response. Hansaka Anupama searching for his 3rd wicket. Bowled well out of all the seam bowlers.
for Kalutara Vidyalaya. He has been a fruitful one, an intelligent one. But I was surprised when he is trying to bowl outside. So the 2.5 overs done. Consequent Upama 2 for 16. Flip that one towards mid-wicket region for a single. 73 overs done. 183 for 6. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුමක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදියට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Just find out an interesting fact about this big match. Two brothers representing Kalutara Vidyalaya, two from the same family. And incidentally, that was the first occasion two brothers of the same family representing Kalutara Vidyalaya in this particular big match encounter. Nethika Fonseca and Radhava Fonseca, both fast bowlers interestingly. One family doing an immense job serving Kalutara Vidyalaya cricket. Very proud moment indeed for the parents as well as the family. There goes that in-dipper. Almost got caught in trouble. Rambika Mehuranga trying to cut that one. We saw bowler picking up a wicket, if I'm not mistaken. Yuthika bowling left, bowling right arm, leg spins, slip in a similar delivery. But for Rambika Mehuranga, that was fortunate. The inside edge not gone to hit the stumps. So far this over has proven a bit expensive. And do they rectify it? And they do. It goes off to a boundary in the extra point area. And there we go. The deep point area goes straight for the boundary. They found the gap. A well-placed shot. And there it goes. The fielder almost caught it, but just slipped by an inch. And goes on for a glorious boundary. He tried exactly the same shot during the previous delivery as well, but this time played it late. That was the key. Rambika Mehuranga moves to 12 with that. Udana Tejika. Simple approach, bowling quick, slanting in into the right hander. You miss, I hit theory. This time finds the fielder. After tea, I think the energy levels from Kalutara Vidyalaya not up to the expected mark, because they are still in with a chance of winning the game on first innings basis. And just like that, 74 overs completed, 187 for 6. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned
and maintained, ensuring the highest quality with our market expertise over 100 years. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Starts prior to tea break, we've spoken about the players who went on to represent the country at international level, were produced by Kalutara Vidyalaya. 6 of them exactly, test players. Very prominent names, of course. None better than T.M. Dilshan, a legend himself. But incidentally, Dilip Liyanage, the one who first went on to represent Sri Lanka for Kalutara Vidyalaya. The lineup of players: Malinga Bandara, Venida Sirivardhana, Sujiva Silva, and currently Pathum Nissanka. Very, very proud cricket playing institution in the country. Kalutara Vidyalaya, not too many schools have managed to achieve that feat. Certainly. A great moment, a proud moment for the entire Kalutara area, and this very big match, battle of the Mangosteens, this is the one which laid the foundations for the cricketers who have brought glory to our country, and certainly the 63rd iteration of World. Maybe some of the cricketers who we see today playing on this field will be in the international fields fighting for our nation. He on that occasion put up a dive, almost got onto a tangle. Luckily, everything is all right. That's the interest from the crowd. There you go. I think Manchester City would be interested to employ this man as a defender. That was a perfect slide. Anupama once again. Noticeably, his pace went down. He was much more quicker prior to lunch break. You could call due to tiredness. Later in the day, having spent pretty much the entire day in the field, intense heat, bowled so many overs that tend to happen. Indeed, the climate and certainly the weather conditions is not helping, but I believe it is a lot kinder than the state that existed yesterday. Weather report states that it feels like 38 degrees Celsius out there with a 76% humidity. The players will certainly be feeling that out there toiling in the field. You're right about that. Yesterday was slightly more humid than today, but weeks leading up to that, we've experienced some of the hottest days in the year. Even the authorities went on to mention about the fact, the importance of taking precautionary measures, getting right hydration, wearing caps. Luckily, these youngsters, they are quite accustomed to play cricket under this intense heat. Once again, Anupama, though his energy levels gone out somewhat. Oh, that was another clear case. Fortunately for Ramdika Mehranda once again. Lucky to be out there. Slightly shorter, nicely played off the back foot, finds the fielder for no run. 75 overs done, 188 for 6. Tissa Central. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න.
අයිනෝ රයිනෝ පුතා හැබැයියා ගෙදර නිදියන්නෙම අමූතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වාලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino cement roofing sheets. Then you know Rhino. I know. Heels Crest 9mm sausages. The bite that bites back. Big crowd is in. As the day progresses, interest seems to be going up. But from up here, crowd pretty much invisible due to the fact there's a ridge at the end of the ground. 76th over just started. Just a moment ago we discussed about the test players produced by Kalutara region, and also we are quite possibly looking at future test players because we've seen some exciting talent with bat and with the ball. Definitely the Kalutara region, a bastion of world-class cricketers as it turns out, and some of these players will hopefully dominate the international stage and bring something for Sri Lanka and Sri Lankan cricket in general. Coming up for another Dialog Tissa. This time also goes into the almost went for the boundary there in the third man area, but yet again it went towards the fielder. Fielding positions certainly placed real nicely this time. The bowlers and the fielders communicating with each other. We've seen right-handers towards the latter part trying to cut against the spinners, with the balls coming towards them and moving away from them. Quite a few shots went in the air, clear suggestion that the wickets have slowed down considerably. You can see as the batters running across, puff of dust coming out. Which makes batting easier for these central batters because they have ample time to adjust according to the line of the delivery. And then as it stands, yet again goes onto a fielder caught in the mid-on area. They're not really letting players, the batsmen, to go to the long areas. They are not letting the batsmen get position the ball in the outfield, always keeping it in the infield, the safe area where the fielders. This is Central still trailing by 50 runs, 76 overs done, 191 for 6. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේෂ වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේෂ සමගයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Miss Private Limited දායකත්වයෙන් ලබා දීමට හැකි වීම මා ලද වාග්යක් ඇටියට සැලකමි. Right arm leg spin. Oh, that was almost a medium pace delivery. It's a tricky business doing the fielding
at Silimidon area. At times very dangerous. There goes the band. Outstanding energy. Though the intensity inside the ground going down little by little, the energy and the intensity outside the ground seems to be going up, crowd building up. This is Tissa Central College Western Band. Once again, short of a length. Flicked straight to the Silimidon field. There's a reason why they call it Silly. Yeah, certainly. Always the man himself is there, just waiting for the batsman to make a little error. Another delivery went past the outside edge for Yutita Dilruk, looking for his second wicket, being very economical. I think this man, talented youngster, got few areas to work on when it comes to his bowling. Can be a very bright prospect. 77 overs done, 191 for 6. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන Water Passion. Water Passion නාගොඩ පාර කටුකුරුණ. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. Colors of these two schools' flags identical to a very famous institutions. Any guesses? In one aspect, well, one almost resembles the colors of what I assume to be the University of Sabaragamuwa in one, and the other, the imperial Spanish flag from the 1700s. I recall that one. That's your guess. I'm talking about famous institution Ananda College, and school very famous for rugby. Isipatana, almost identical, but almost it's identical. Similar colors. Meanwhile, Tichana Tharuka starting off his 8th over, found success only once. There was a very near catch. The fielder at point region not made any attempt. Clearly made Tharuka very upset about it for a moment, but these things tend to happen in a school's cricket encounter. Something we got to keep in our mind. These youngsters still amateur schoolboy cricketers. Yeah, even though the fact that they are amateur schoolboy cricketers raise its head a few times in the match, we have seen a great degree of professionalism among these youngsters. This man too got very sound defense, Ravita Miranga. It's not easy to penetrate his defenses. Once again, Taxila Central Western Band. Very, very good. They've been at the opening ceremony, did a very fine job this time. A full toss. Properly dealt with. Another boundary.
Just as we were talking, right then and there, and the boundary goes in from what seems like the deep mid-wicket area. And while we were talking, while we were discussing about various facts about the scores and everything, Tissa Central College managed to rack up the ones, and they got a chance. They took it. There goes the boundary. Just 46 runs, trailing by 78 overs done, 195 for 6. Full-time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think right, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care, styles to beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. For the successful hosting and progression of a big match, you can just see how that partnership has worked out. Now all of a sudden, Tissa Central batters not too keen on picking up singles, probably eyeing big boundaries to make this conclusion an interesting one. And meanwhile, our camera crew, as always, very talented at picking up pretty faces. But yeah, they want to put up a show, but they also want to make sure that they score in a sensible manner. They score those ones whenever they can, because at the end of the day, you can't go for a big boundary without observing and properly managing your skills, managing the way that you bat in order to go for those boundaries. Later in the day, it's very pleasing to see still these players playing out there, even though they are very tired, with a smile in their faces. We took a little look. Memorable big match for him. Scored a fantastic 50. He's a live wire in the field as well. Tried to flick that one. Almost played right into the hands of Yutika Dilruk, but went short. Now I can feel this is Central batters feeling a little bit of a liberation, trying to play some fancy shots. Still, they got to remember they are trailing by 44 runs. Their first task should be to cut down that deficit. And only after that can they go ahead and put up a nice show for the audience to enjoy. Before a show of power, you need to acquire the power that's needed. Sooner they get over to 41. Plenty of excitements you can expect. Throw was a good one. 79th over completed, 197 for 6. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems.
Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. කළුතර පුරවරේ මුල් පෙළේ පාසල් දෙකක් අතර පැවැත්වෙන මහා ක්‍රීඩා තරග 63 වන අතරට පැවැත්වෙන්නේ. යතරවාරයේදී දැන් ලකුණු 198යි කඩලු 6යි. තවත් ලකුණු 43ක් ලබාගත යුතුයි කළුතර විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව සම කරන්නට. එහෙම නැත්නම් තවත් 44ක් ලබාගත යුතුයි පරය යන්නට. නමුත් තාමත් කණ්ඩායම් දෙකටම සමබර තත්ත්වයේ තරගය පවතින්නේ. මොකද අවසන් පසුපෙළ ප්‍රතිකාරවන් වුණත් රන්දික ලකුණු 19ක් ඉෂාර ලකුණු 11ක් ලබාගෙන හොඳ සම්බන්ධතාවයක් ගොඩනගන. සේන මේ තරගයේ පළමුවෙනිමේ ගෞරව හිමි කර ගැනීමේ තරමක පුංචි වාසියක් තිබෙනවා. මට එහෙම එන ආරංචි වෙච්ච විදිහට මේ කුසලාණය ඒ කියන්නේ කුසලාණය ජයග්‍රහණය කිරීම නෙමෙයි. හැබැයි තමන්ගේ පාසලට පළමුවෙනිමේ ජයග්‍රහණය ලබාගත්ත පස්සේ තමන්ගේ පාසලට රැගෙන හැකි ලබන වසරේ මහා තරගයේ වෙනතෙක්. ප්‍රශ්න නැහැ. ඒකත් හොඳ තීරණයක්. මොකද අපි දන්නවා ශ්‍රී ලංකා ක්‍රිකට් සංවිධානය කරන තරගයක වුණත් පාසල් තරගයක වුණත් පළමුවෙනිමේදී ලබා ගන්න ජයග්‍රහණය පිළිබඳව වෙන පොඩි ලකුණු දීමේදී වැඩි ලකුණු සංඛ්‍යාවක් ලැබෙනවා. ඉතින් මේක ප්‍රසාද ලකුණු හිමි වෙන තරගයක් නොවේ. ඒ නිසා පාසල් දෙකම තීරණය කළා තියෙනවා. පළවෙනි මේ ජයග්‍රහණය කරන කණ්ඩායමට ඒ කුසලාණය ඊළඟ තරගය වෙනකම් මහා තරගය වෙනකම් තියාගන්න. මම හිතන්නේ හොඳ තීරණයක්. හොඳ අදහසක්. පෙරපාතේ දැකුම් කළ ආරක්ෂක පහරක් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. දිනුක තිසර නායකයා පන්දු යමින් සිටින ඔහුගේ 22 වන පන්දු වාරය. ඔහුට එරෙහිව ලකුණු 68ක් ලබා ගන්නවායි කඩුලයි ඔහු. තවත් ලකුණු 42යි. පන්දුවේ අවසන් පන්දුවත් පෙරපාතේ ආරක්ෂක හරිව ක්‍රීඩා කරන්නේ රන්දික මිහිරංගේත් සමගින් පන්දුවර 80ක් අවසන් ලකුණු 199 කඩලු 6යි තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම. Goldie Sausages Value Pack අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie කටට රසක් බතට මසක්. මේ කළුතර විද්‍යාලය සහ තිස්ස විද්‍යාලය අතර තරගයේ තිස්ස මධ්‍ය විද්‍යාලය දීර්ඝන්වන්නන් එකම කණ්ඩායමේ ශිෂ්‍ය ක්‍රීඩකයින් එකම බටහිර තෝර වාදක කණ්ඩායමේ සමාජික ශිෂ්‍යයනුත් අපි දුටුවා. මේ කළුතර විද්‍යාලීය කණ්ඩායමේ දීර්ඝන්වන්නන් සෑහෙන විඩාවට පත් වී තිබුණා කියලා දිස්සෙන්නේ. මොකද තරගයේ අර ජයග්‍රහණයකට ආසන්න වන ආකාරයක් කොහෙන්ම පේන්නේ නැහැ. මොකද තවත් පන්දුවාර 22ක් පමණයි තිබෙන්නේ. ඒ අනුව පන්දුවාර 20කින් තවත් ඉනිම දෙකක් සහ මේ ඉනිමේ තවත් කඩලු 4ක් තියෙනවා. කවදාවත් ඉවර ගන්න බෑ. එළවා ගොස් පහරක් එල්ල කරනවා. මෙවර මේ තරගයේ පළමු වයිට් පන්දුව සංඥා වෙනවා. ඊට අමතරව එක් වයිට් පන්දුවක්
හංසක මීට පෙර එක් අවස්ථාවකදී යොමු කරා. ඔව් ඊයේ දිනේදී නේ. අද දිනේදී පළමු වයිට් පන්දු වෙන පොන්රූපණය. ඔව් ඒක රිටර්න් ක්‍රීස් එක පහු කරන නිසා තමයි වයිට් පන්දුවට සංඥා වෙන්නේ. එනවා ලකුණු 200 සීමාව ප්‍රධාන ලකුණු පූර්වයේ ලකුණු 200 සටහන් වෙනවා. කල්තර විද්‍යාලීය වෙන ප්‍රධාන ලකුණු පූර්ව මේ ප්‍රධාන ලකුණු පූර්වයේ සිටනවා මේ පසුගිය වසරේ සිට දැන් පසුගිය වසරේත් මේ තරගයේ ප්‍රධාන ලකුණු සටහන් කරන වශයෙන් ලකුණු සටහන් කරන්නේ රශීන්ද්‍ර ගයාෂාන් සමගින් චමත් ආර්යවික්‍රම. ඔවුන් දෙදෙනාම මේ වසරේ තරගයේදීත් පැමිණ තිබෙනවා. තනියම දිරිමත් කරනවා තම කණ්ඩායමේ ආදිශයන්ගේ විශේෂ ඇවරු මාසන්නව සිටින්නේ. ලකුණු 201යි. රන්දික මිහිරන්ගේ තාමත් හොඳින් පන්දුවට පහර දෙමින් සිටින්නේ. පන්දු 50කට මුහුණ දී තිබෙනවා ලකුණු 19 ලබා ගැනීමට. අනිත් අන්තයේ ඉෂාර මලිත ආකාරයෙන් මේ පන්දු 49කට මුහුණ දී තිබෙනවා ලකුණු 13ක් ලබා ගැනීමට. ඔය දෙදෙනාම ආරක්ෂාකාරයෝ උත්සාහ කරන්නේ පළමු ඉනිමේ ගෞරවය හිමි කර ගැනීමට තමන්ගේ පාසලට. ඒ අන්තිම පන්දු යවන්නනුත් දැඩි උත්සාහයකට තියෙනවා මේ කඩළු 4 බිඳලා දමමින්. ලකුණු 40ක් තුල මේ කඩළු 4 බිඳ දමමින් තමන්ගේ පාසලට ගෞරවය ගෙනට. ඒ අතර වාරේ පන්දුව ස්ථානගත කරනවා ෆයිනල් එක කලාපයට. ලකුණු 2ක් පමණයි. පාද ලකුණු විනසුරුතුමා පාදයේ වැදී ගිය පන්දුවක් වශයෙන් සටහන් කරන අතිරේක ලකුණු 2ක්. ඒ අනුව මුල් ලකුණු සංඛ්‍යාව දැන් ලකුණු 203ක් බවට පත් වෙනවා කළුතර තිස්ස විද්‍යාලයේ කණ්ඩායම. ඒකම සුනෙත් ඔබ පාසල් ක්‍රිකට් සංගමය සමග සම්බන්ධ වෙලා රාජකාරියක් කරනවා. ඔබ සම්බන්ධීකරණ කටයුතු සිදු කරනවා. දැන් මම සාමාන්‍යයෙන් දැනගන්නට කැමති දැන් බොහෝ පාසල් වලට මේ දිස්ත්‍රික් සංගම් මගින් උපකරණ ලබා දෙනවා. ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයත් ලබා දෙනවා. ලණු පැදුරු අතරේ සීමාව සඳහන් කරන ලණු මම හිතන්නේ ලණු පැදුරු ඒ වගේම මේ වැහි කවර මේ සියලු දේ වගේම අපි දන්නවා රෝල මැෂින් එතකොට තනකොළ කපන මැෂින් මේ හැමදේම ක්‍රීඩා පිටි තිබෙනවා නම් පාසලකට උන්ට ක්‍රීඩා කර හැකි නම් අඩුම වශයෙන් වයස අවුරුදු 13න් 15 තරගයක් ක්‍රීඩා කරන්නට හැකි ක්‍රීඩා පිටියක් තිබෙනවා නම් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය නැත්නම් බස්නාහිර පළාත වේවා අදාළ පළාත් ක්‍රිකට් සංගමය නැත්නම් දිස්ත්‍රික් ක්‍රිකට් සංගමය මේ සියලුම අය එකමුතු වී ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයත් සමග එකමුතු වී ඒ අවශ්‍ය කටයුතු ඔවුන්ට සූදානම් කර දෙනවා. ඔවුන්ට තිබෙන්නේ ඇවිල්ලා අරන් යන්න විතරයි. අනිවාර්ය අපේ විශේෂ ප්‍රණාමය ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයටත් එක්කම සිරමේ පළාත් ප්‍රධාන පළාත් 4කට බෙදලා තියෙනවා ශ්‍රී ලංකාව. ඒ පළාත් 4 යටතේ වෙනම සංගම් පිහිටවා තිබෙනවා. අපි උදාහරණයකට බස්නාහිර පළාත් ක්‍රිකට් සංගමය, මධ්‍යම පළාත් ක්‍රිකට් සංගමය, ඒකම දකුණු පළාත් ක්‍රිකට් සංගමය, උත්තර සහ උතුරු මැද පළාත් ක්‍රිකට් සංගමය. ඉතින් මේවා ඉන්න මේ නිලධාරීන් කාර්යක්ෂම අපි දන්නවා විශේෂයෙන්ම මේ රාජකාරී කරද්දී ඔවුන් සෑහෙන උදව් කරනවා මේ පාසල් වල. හොඳයි 81 වෙනි පන්දුවර නිමයි. ලකුණු 205යි කඩළු 6යි තිස්ස මධ්‍ය විද්‍යාලය. Heels Crest 9 sausages. The bite that bites back. මම ජයන්ත සිල්වා SASKM පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයෝටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. පන්දුවර 66ක් මේ වෙනට යවා තිබෙනවා. තවත් පන්දුවර 21ක් යවන්නට තිබෙනවා. අද දිනේ පන්දුවර 87ක් යවෙවිද මොකද පැය කාලක් අද අහිමි වුණා. පැයකුත් මිනිත්තු 15ක්. අපි තරග ඉදිරියට ගෙන ගියා. ඉන්පසු මිනිත්තු 15ක් නැති වුණ කාලය ඇති කර ගන්න පුළුවන්. ඒක තමයි පැය කාලක් ප්‍රමාද වුණත්
ඒ පැක් නැතුණු කාලේ ඇති කරගන්න පුළුවන්. අපි දිනයක් පන්දු වාර සංඛ්‍යාව අඩු වෙන්නේ මිනිත්තු 15ට පමණයි. මිනිත්තු 15ට අඩු වෙන්නේ පන්දු වාර 3ක් පමණයි. මොකද දැන් අපි වැඩිපුර ක්‍රීඩා කරන පන්දු වාර 4ක් ක්‍රීඩා කරනවා. අඩු කරනවා නම් අඩුවෙන් අඩු කරන්නේ. වැඩි ක්‍රීඩා කරනදී වැඩියෙන් එකතු කරන්නේ. ඒ තමයි සාමාන්‍ය සම්ප්‍රදාය නැත්නම් නීතිය. අපි විශේෂයෙන්ම මේ නීති රීති ගැන කතා කරද්දී අපි ශ්‍රී ලංකාවේ සිටිනවා ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ මෙන්න පළවෙනි මේට පෙර යවන මන් කාඩ් ක්‍රමයට දවා ගන්න දරු උත්සාහය දවා ගත්තා නම් ප්‍රශ්නයක් නැහැ. නමුත් නීතියේ ඉඩකඩ තිබෙනවා ඒකට. මොකද ඒක අසාධාරණ ක්‍රීඩාවක් නෙමෙයි. ඉස්සර අසාධාරණ ක්‍රීඩාවකට තිබුණේ දැන් ඒක අයින් කරලා නීතිගත කරලා තියෙනවා. ඒක රන් අවුට් එකකට දැන් දාලා තියෙනවා. එහෙනම් දුවදී දෙවියමක් වශයෙන් තමයි සටහන් කරන්නේ. අනිවාර්යයෙන් මේක කැඩුවා නම් අවුට්. ඕන නායකයාට තාමත් අවසරය තියෙනවා. ඒ ඉල්ලීම දවාගත් දෙවි ගිය බව සංඥා කරලා පස්සේ පන්දුර කෙනෙක් ගන්නයි නායකයාට පුළුවන් මේ මම ඒ ඉල්ලීම අයින් කර ගන්නවා කියන්නේ. එතකොට නැවතත් ඔහුට පන්දුර පහර දෙනවා. නමුත් දැන් ඒක එහෙම කරන්නේ නැහැ. මොකද දැන් ඒක නීතිගත කරලා තිබෙනවා. සාමාන්‍යයෙන් සේන මම පන්දු වාර 80 අවසන් නිසා මට පේන ආකාරයෙන් නව පන්දුව රැගෙන තමයි ක්‍රීඩා කරන්නේ. නව පන්දුවක් සමගින් තමයි ක්‍රීඩා කරන්නේ. සාමාන්‍යයෙන් පන්දු වාර 80ක් නිමවුනට පස්සේ ටර්ෆ් එක තන තිල්ලක ක්‍රීඩා කරනවා නම් පන්දු වාර 80න් පස්සේ අලුත් පන්දුවක් ගන්න පන්දු වෙන කණ්ඩායමේ නායකයාට හැකියාව තිබෙනවා. ඔහුට අවශ්‍ය නම් පන්දු වාර කීයක් අපි මේ කතාව ඉතින් පස්සේ කතා කරමු. පන්දු වාර 82ක් අවසන් ලකුණු 206යි කඩලු 6යි තිස්ස මත විද්‍යාලේ කණ්ඩායම. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. ලුහයයි තිස් විද්‍යාලේ කණ්ඩායම අපි කතා කරමින් සිටියේ මේ අර නව පන්දුව ලබා ගැනීම පිළිබඳව. සේන දැන් මේ පැරණි පන්දුව පන්දු වාර 80ක් කියන්නේ කින් පසුව තමයි නායකයාට අවස්ථාව තියෙන පන්දුව මාරු කරනවා නම් මං හන්නේ ඒ පන්දුව ඔහුට උපරිම පන්දු වාර සංඛ්‍යාවක් තිබෙනද මෙච්චරයි යවන්න පුළුවන් මේ පැරණි පන්දුවෙන් කියලා. නෑ ඒ පන්දුවේ හැඩය වෙනස් වෙනතුරු හෝ මාරු කරන්න හේතු කාරණාවක් වෙනතුරු ඒ පන්දුව පාවිච්චි කරන්න පුළුවන් අවශ්‍ය නම් එහෙම පාවිච්චි කරන අතරවාරයේදී පන්දු වාර 110කට පස්සේ පන්දුව මාරු කරන්න කිසියම් හේතුවක් වුණොත් අපි කොහොම හැඩය වෙනස් වෙලා හරි එහෙම නැත්නම් පන්දුව නැති වෙලා හරි ඒතර අනිවාර්යයෙන්ම අලුත් බෝලයක් ගත යුතුමයි. ඒ තමයි තරඟ නීතිය. ඒකම ටර්ෆ් එක නම් අපිට හැකිනම් සමීප දසුණක් ලබා ගන්නට මේ පන්දුවේ නව පන්දුවක් සේන. දැන් තියෙන්නේ නව පන්දුවක්. ඔව්. තාම දිලිසෙනවා. පැහැය හොඳින් දිනනවා. අපි දන්නවා සාමාන්‍යයෙන් පන්දුවේ නව පන්දුව ලබා ගන්නට පස්සේ වේග පන්දුවක් නම් තමයි පන්දුවේමට උපයෝග කරගන්න. නමුත් දැන් මේ දඟ පන්දුවන්නන්ගෙන් මේ ලකුණු 38ක සම්බන්ධතාවය බෙදහලන්නට හොඳ උත්සාහයක් දරනවා. නමුත් තාමත් සාර්ථක නැහැ. ලකුණු 38ක සම්බන්ධතාවය 7 වෙනි කඩුල්ල වෙනුවෙන් මේ තවත් 35යි අවශ්‍ය වන්නේ ප්‍රථම ඉනිමය සම කරගන්නට. කිසියම් ආකාරයකින් ප්‍රථම ඉනිමේදී 241යි වුණොත් අර ඔබ මුලින්ම කප් එක මොකද වෙන්නේ? මම මේ පිළිබඳව දැනුවත් නැහැ. හැබැයි මම හිතනවා පසුගිය වසරේ හිමි කණ්ඩායමට ඒතර අරන් යන්න පුළුවන් කියලා. එහෙම නැත්නම් 6 මාස ගන්න බැරිද? හොඳ අදහසක්. අපි ආශිෂ්‍ය සංගමයේ විදුහල්පතිවරුන්ට කතා කරමු. අනිවාර්යයෙන්. සාමාන්‍යයෙන් අපි හුඟක් අවස්ථාවල ලැබෙනවා. එකවර මම සිම්බාබ්වේ කණ්ඩායම ලංකාවට ආපු වෙලාවේ අපි ඊළඟ පන්දුවාරයේදී කතා කරමු. ඩ්‍රයිව් කිරීමක්, ආලංකාර පහරක්, විශිෂ්ට පන්දු රැකීමක්
ෂොඩක් ශක්කව කලාපේ පන්දුව නතර කරගන්නේ සමගින් 83 වන පන්දුවාරේ නිමවන ලකුණු 208යි. ඒ ලකුණත් සමගින් මුල් ලකුණු සංඛ්‍යාව කඩලු 6ක් බිඳ වැටි තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. හොඳයි ලකුණු 208යි කඩලු 6යි. විශේෂයෙන්ම එකපාරක් සිම්බාබ්වේ කණ්ඩායම ශ්‍රී ලංකාවේ සංචාරය කර දැන් ටික කාලයකට ඉස්සෙල්ලා එක් දින තරඟාවලියේ ජයග්‍රාහකයන්ට ලොකු කප් එකක් හදලා දෙනවා. නමුත් කප් එකේ ඇසුරුම හදලා තිබුණේ නැහැ. මොකද පැක් කරගෙන යන්න වෙයි කියලා ඒ හදපු සමාගම හිතලා තිබුණේ නැහැ. අවසානයේදී තරඟ ඊටම තීරණාත්මක තරඟය 1-1 වෙලා තියෙද්දී මට මතක විදිහට හම්බන්තොටදී තරඟයේ සුරේ පැවැත්තුනේ ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයටපත් කරමින් සිම්බාබ්වේ ජයග්‍රහණය කරා. එතෙන්දී ඉක්මනින්ම හදලා දුන්නා ඒ කප් එක ගෙන යන්න ඕන ඇසුරුම. නැත්නම් මොකද ඒක අරන් යන්න විදියක් නැහැ ප්ලේන් එකේ. මේ තියෙන මේ තිබෙන්නේ මේ මැංගුස් සැටනේ නැත්නම් මේ කළුතර තිස්ස සහ කළුතර විද්‍යාලය අතර තරගයේ කුසලානය. මේ කුසලානය තමයි පාසල් දෙක වරින් වර අරගෙන යන්නේ. කොහොමද අපි බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම අර මේ අතරවරේ ආලංකාර ඩ්‍රයිව් කිරීමක් පන්දුව ඇදී යනවා. හොඳ පන්දු රැකීමක් විශිෂ්ට පන්දු රැකීමක්. මීට පෙරත් අපි දුටුවා ඒ කලාපයේම සුවිශේෂී පන්දු රැකීමක්. කෙසේ වෙතත් ලකුණු දෙකක් කරා පිටිකරුවන් වේගයෙන් පැතිමාරු කර ගන්නවා. ඒ ලකුණු දෙකත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව 212යි. තාමත් හොඳයි. නමුත් පන්දු ඉදිරිපාදේ පන්දුව එන්න මාවතට ගෙනාවේ නැහැ. ගෙනාව නම් මේ නියත වශයෙන්ම 4-5ක්. මොකද එහෙම වුණා නම් තවත් ඉඩකඩ තිබුණා මිඩෝ සහ එක්ස්ට්‍රා කවර් ක්‍රීඩක අතරින් පන්දුව යොමු කරන්නට. හොඳ ආරක්ෂාකාරී පියවරක් පිත්තේ වදින්නේ නැහැ. මේ සාන්ත ෆොන්සේකා විනිශ්චයකාරවරයා ඒකම කල්තර මේ තිස්ස මධ්‍ය විද්‍යාලීය දරුවන් පාසල් දරුවන් කණ්ඩායම දිරිමත් කරමින් තම පාසලේ අභිමානය ලෝටම කියන ඒ පාසල් දජ මේ කල්තර විද්‍යාලීය දජ විශිෂ්ට උඩ පන්දුවක් රැක ගන්නවා සමගම 7 වන කඩුල්ල අහිමි වෙනවා තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායමට. ඒ රන්දික මිහිරංගගේ ඉනිමයි නිමා වෙන්නේ ලකුණු 25ක් ලබා සිටදී 59 වෙනි පන්දුවට මොහොන දෙනවා. ඔව් උත්සාහ කරා ස්කෝකට් පාරක් අපකට් පාරක් එල්ල ගන්න. මෙන්න පොන්රූපණය. ඔව් ඉහළින්ම පන්දුව එල්ල ගන්න උත්සාහ කරේ. තා හොඳ උඩ පන්දුවක්. ඒ උඩ පන්දුව රැකගත්තේ අති විශිෂ්ටාකාරයෙන් ඒ පූර්ණ ගෞරවය පන්දුව රකින්නාට. යුතික තුන් ඉරියව්වේ දස්කම් පෙන්වන අවස්ථාව ඊයේ දිනේදී පිටෙන් පන්දුවෙන් වගේම දැන් පන්දු රැකීමෙන් යනවා. රාන්තික මිහිරංගගේ කඩල දැවියන්නේ ලකුණු 25යි පන්දු 59කට. දැන් නැවතත් තරඟය දනාක පිටිකරුවක් කවිදු තත්සර පන්දුවර පහර දීම සඳහා පැමිණෙන්නේ. දකුණත් පිටිකරුවෙක් වයස අවුරුදු 18යි.
හොඳ පන්දුවක්. ඉතාමත්ම හොඳින් පන්දුව යොමු කරන මේ නවක ප්‍රතිකරුවාට පීඩනය ගෙන දෙන ආකාරයේ පන්දු යැවීමක් නායකයා විසින් පන්දු යවන්නේ. ඒත් සමගින් පන්දු වාරය අවසන් වෙනවා. අවසන් වන්නේ 84 වන පන්දු වාරය ලකුණු 212යි කඩලු 7යි තිස්ස මධ්‍ය මහවිද්‍යාලයේ කණ්ඩායම. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. ඔව් එකම විදිහේ ටී-ෂර්ට් පැළඳගෙන ඔව් කමිදු තත්තර මේ කලුතර විද්‍යාලීය දිරිගන්වන්නන් එකම ශිෂ්‍ය නායකයින් අපට දක්වන්න ලැබෙනවා 212යි කඩලුවට පන්දේ මේ වෙනසක් සිදු කර තිබෙනවා. පන්දේ වෙනස සඳහා කැඳවා තිබෙනවා යෝතික ඉලීමක් කරා දැඩි ඉලීමක්. නමුත් විනිශ්චයකාර මහතුන් කිසියම් ආකාරයකින් පන්දු රකින්න කණ්ඩායමේ ක්‍රීඩකින්ට නායකයාට කැඳවනවා. ඔව් මම හිතන්නේ මෙවැනි එක්සෙසිව් අපීලින් නැත්නම් ඉල්ලීමක් කරගෙන විනිසුරු දෙසට ඇවිදගෙන යන්නට අවසරයක් නැහැ. සාමාන්‍ය අපි දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ ආචාර ධර්ම පද්ධතිය එවැනි අවස්ථාවකදී කඩ වෙනවා. නමුත් මේ සාමාන්‍යයෙන් දැනුවත් කරන ක්‍රීඩකයින්ව පාසල් දරුවන් විශේෂයෙන්ම හිතාමතා නෙමෙයි මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ. අර මේ රූපවාහිනියෙන් බලන් ඉඳලා සමහරලාට මේ ගොඩාක් නරක දේවල් පමණයි ගන්න. රූපවාහිනියෙන් දකින්න දේවල් තමයි මේ ජාත්‍යන්තර ක්‍රීඩකයෝ කරන සමහර වැරදි. පාසල් දරුවන් දැනුවත් කිරීම කළ යුතුයි. අපි දන්නවා එකවර ඉල්ලීම් කරන්න පුළුවන්. ඉල්ලීම කරද්දී ඉන්න තැන ඉඳලා ඉල්ලීම කරන්න ඕන. ඉල්ලීමක් කරලා පස්සේ විනිසුරු තීරණය දෙනතුරු බලා සිට තමයි සෙලිබ්‍රේට් කරන්න ඕන. නැත්නම් සමරන්නට මෙන්න තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදී ශිෂ්‍ය සංගමේ නිලධාරී මහතුන් ආසන්න අවස්ථාවක්. මදන කඩුල්ල ආසන්නමයි බේල් එකට හුලං ගහගෙන ආවේ. දැන් අර තරගකාරීත්වයේ තරගයට ගෙනෙනවා. මොකද ලකුණු 29ක්. ඕ ඇයි ඒ පන්දුව මොකද කාන්දමක් වගේ එක පැත්තකට ගියා. විකට්ටුව පිටිපස්සේ අත්තාවරණේ කඩුරගෙන කාන්දමත් වෙනවා වගේ පන්දුව හැරුණා එක පාටම. හිතා ගන්නත් බැරි ආකාරයෙන්. මේ තමයි දඟ කැවීමේදී විශේෂයෙන්ම පන්දුව හැසිරෙන ආකාරය. මේ පෙර පන්දුවේ පුනරූපණය නැවතත් අපිට දැකගැනීමේ හැකියාව ලැබෙවි. ඒ තරම් තියුණු දඟ කැවීමක් සමගින් අලංකාර පන්දුවක් යොමු කරන්නේ පිටිකරවට. මම කඩුළු මැද්දෙන් දිගේ කඩුළු දෙක මැද්දෙන් ගියා වගේ දැක්කේ. 99.999 ගොඩයි. අනිවාර්යයෙන්. ඇයි ඒක ඒ පන්දුවයි කඩුල්ලේ නෝදනේ කියන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. තවත් හොඳ පන්දුවක්. හොඳින් පන්දුව දංකවන යුතික තමගේ කණ්ඩායම වෙනුවෙන් පිටෙන් දස්කම් දක්වපු ක්‍රීඩකයා දැන් පන්දුවෙන් දස්කම් දක්වන එක පන්දු රැකීමත් විශිෂ්ටයි. ඔව් පෙර උඩ පන්දුව විශිෂ්ට උඩ පන්දුවක්. මම හිතන්නේ අත්‍යවශ්‍ය කඩුල්ලක් මිහිරංගගේ කඩුල දවා ගැනීම උන්ට නැවත තරගයට අවතීර්ණ වෙන්නට අවස්ථාවක් ගෙන දුන්නා ඒ උඩ පන්දුව. ඔව් දැන් තවත් ලකුණු 30ක් ලබා ගත යුතුයි මේ තරගයේ පළමුවෙනි මේ වැඩි වාසියක් ගන්නට නම්. නමුත් ජයග්‍රහණයක් ගැන අපිට කතා කරන්න බෑ. මොකද ජය පරාජයෙන් තොරව කෙලවරන තරගයක් තමයි අනිවාර්යයෙන්ම දැන් දැනට තිබෙන තත්ත්වය අනුව. ඒ අනුව කණ්ඩායම් දෙකම මේ තරගය හොඳින් ක්‍රීඩා කරා. අපි අනිවාර්යයෙන් මේ ගැන ආඩම්බරයෙන් සඳහන් කළ යුතුයි. මොකද විනය ඉතාමත් ඉහළ මට්ටමක තියාගත්තා. පන්දුවේ අවසන් පන්දුව ආරක්ෂාකාරයෝ පිළිගන්නේ ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු පන්දු වාරයක් 85 වෙනි පන්දු වාරය ලකුණු 212යි කඩලු 7යි තිස්ස මධ්‍ය මහවිද්‍යාලයේ කණ්ඩායම.
රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බෝ අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගේ වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. ලකුණු 212යි කඩලු 7යි පන්දුවර 85ක් අවසානයේ තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම 2.49 ලකුණු ලබාගෙන මේ වේගයක් සහිතව යන්නේ. ඕ නැවත තියුණු පන්දු කිහිපයක්. සුනිත අපි ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කිරීමේදී අපි දන්නවා ක්‍රිකට් නීති 42ක් තියෙනවා. ඒ 42 තියෙන පොත මාලිබෝන් ක්‍රිකට් සංගමය සමාජය විසින් තමයි ක්‍රිකට් නීති හදන්නේ. ඒ පොත පිටු 468කින් සමන්විතයි. පිටු 468ක මේ නීති රීති 42 ලියලා තියෙන්නේ. දැන් එහිදී පළවෙනි නීතිය තමයි ගරු කිරීම එහෙම නැත්නම් විනය. ඉතින් අපි මම මතක් කරන්න විශේෂයෙන්ම අපේ පාසල් දරුවෝ අපිත් එක්ක එකතු වෙන නිසා තම කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි. තම කණ්ඩායමේ සෙසු ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ඒක ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ඒ සමගම විනිසුරු කාර්යභාරයට ගරු කළ යුතුයි. තීරණ වල ගරු කළ යුතුයි. ඒකම ක්‍රිකට් ක්‍රීඩා මෙන්න පුනරුපණය ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය සහ පාරම්පරික ගතානුගත ලක්ෂණ ආරක්ෂා වන ආකාරයෙන් කටයුතු කළ යුතුයි. ඉතින් මේ අපි හැමවිටම ගැන මේ ක්‍රීඩාවේදී ගරු කිරීම කියන ප්‍රධාන සාධකය මත තමයි මේ සියලුම නීති රීති සම්පාදනය වී තිබෙන්නේ. හොඳයි ඉතින් අපි ආඩම්බරෙන් කියන්න ඕන සුනිත් මේ පාසල් දෙකේම දරුවන් විනය ඉහළ මට්ටම තබාගෙන ක්‍රීඩා කරා. මේ දක්වා අපි හිතනවා ඉදිරි පැයක පමණ කාලයක් තිබෙන්නේ. විනාඩි 50 විනාඩි 46ක පමණ කාලයක් තිබෙන්නේ. ඒ විනාඩි 46 මේ ක්‍රීඩකයෝ ඒ ගෞරවය ආරක්ෂා කරන කටයුතු කරනවා අනිවාර්යයි. අනිවාර්යයෙන්ම සෙන දින දෙකක් පුරාවට මේ ක්‍රීඩකයන් ඉතාමත්ම සුහදශීලීව සහෝදරත්වයේ තරගයක් ක්‍රීඩා කරමින් සිටී මේ මහා ක්‍රිකට් තරගය. ඒ පිළිබඳව අනිවාර්යයෙන්ම අපි සඳහන් කරන්න ඕනේ සහ ඔවුන්ට ලබා දිය යුතු ගෞරවය ලබා දිය යුතුයි. ඒ ඔවුන් කරන කර්තව්‍ය වෙන. ලකුණු 212යි කඩලු 7යි 86 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. තවත් පන්දු දෙකක් ඉතිරි. පන්දුවරේ අවසන් පන්දුව වෙන එහත් පිට අසලින්ම කඩුවකන ක්‍රීඩකයා අතර යන සමගින් 86 වෙන පන්දුවාරයේ අවසන් වන්නේ ලකුණු 212යි කඩලු 7යි පන්දුවාර 86ක් අවසානයේ තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම.
මේ කැමරාවෙන් දකින්න බැලි සෑහෙන පිරිසක් සිටිනවා මේ කාර්යය තුළ. මොකද අපේ මට ඊයේ කවුරුන් මට කියනවා මම අහගෙනයි අපේ එක කැමරා ඉල්ලීමක් කරන අවස්ථාවේදී නමුත් කඩොල් ලොමවා කිරීම වරදට හසු වෙන්නේ නැහැ 36 වෙනි නීති උල්ලංඝනය වුණේ නැහැ. අපේ කැමරා ශිල්පියෙකුට පොඩක් නිදිමතක් ඇවිල්ලා විවේක කාලෙකදී අට්ටාලෙන් වැටෙන්න ගියාලු අපි නම් දැක්කේ නැහැ. අපි මේ ප්‍රේක්ෂකයා තමයි කිව්වේ. ඔව් බොහෝ විට සේනමේ ඔවුන් බොහොම එක දිගට හිටගෙන අසීරු කාර්යයක නිරත වෙන විශේෂයෙන්ම අඩි 15ක් වගේ උසක අට්ටාලයක ඉඳගෙන කැමරාව හසුරවන්නේ. මේ අතර වාරයේ පන්දු වාරයේ අවසන් වෙන්නේ පන්දු 87ක් නිමයි. ලකුණු 213යි කඩලු 7යි. සිසිල් පෑන් පානය සඳහා තරඟය නතර කරන බඩ බේසයක් ඔසවමින් ශුක්‍රී වාහිඩ් විස්තුතුමන් සඳහන් කරා. Time for drinks. Ready? 1 2 3 4 5 6 7 8 9 10. මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බෝ! අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. The host underwent relentless pressure to get this grand venture underway, and having completed it successfully, they must be feeling relieved and very proud. This is why we love big match cricket so much. Youngsters enjoying, countless number of flags waving. I must say the light is pretty good still. We are fast approaching the conclusion stage of the Battle of the Mangosteens, 63rd edition. Still trailing by 27 runs. This is Central. Yes, indeed, the 63rd Battle of the Mangosteens. Both OBAs have contributed, and especially, of course, the Tissa Central College OBA. This time, they are the hosts. Immense responsibility on their shoulders and exercising their right to retain that memory in the form of a group photograph. First ball of the over. As of now, it stands at 214 runs for Tissa Central College at the expense of 7 wickets. They're trailing by 27 runs, 88th over. Continuing right now, Tissa coming up for another delivery. Tactfully let that go.
And in the past few overs, Tissa Central College has certainly stepped up their game in a big way. 214 runs, only have 27 runs to go. If Tissa Central College manages to score some boundaries in crucial moments, they might just be able to get that crucial goal. It is fair to say at the moment both the teams still fighting for first innings honors rather. For Tissa Central it's just 27 runs away, and for Kalutara Vidyalaya just 3 wickets away. Who will get that? I think this should be an interesting battle within the battle. Certainly one of the peaks of this two-day encounter. The final moment, and the most intensive ones at that. Who will win? Who will get the glory that comes with this sentimental stage of victory? Will the 3 wickets fall before 27 runs can be scored? During last few overs, we've seen quite a few loud shouts. One appeal almost gone touch too far. Umpires pretty much have provided necessary instructions to the youngsters. They haven't taken any precautionary actions, but just quietly instructed the kids just to be polite. Just like that, 88 overs done, 214 for 7. wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක Conclusions time of this game extended due to obvious reason. Overnight rain delaying the start. Originally was scheduled to start around 10 a.m. but we had to wait till on the board. Last 15 overs in progress. Should be interesting still. Both the teams eyeing their first innings win. If the light permits, we are hoping to continue till if I'm not mistaken, till 6 p.m. There you go. Quite a few loud shouts. Some of them are way too extreme. And slowly but surely, look at the dancing moves. This man, you took a little look. I think, for me, the player of the tournament, that's the magnificent looking trophy both the teams are playing for. By the looks of it, Kalutara Vidyalaya will once again get the chance to wrap their hands around that magnificent looking trophy, and just as we speak, excellent piece of fielding from Kalutara Vidyalaya fielders. Even towards the dying minutes of this game, commitment is shown. Very, very pleasing to see. Yes, indeed. Even though the light load is rising and the game is certainly coming to an end, the enthusiasm and the energy of these young cricketers can seldom die off. You can see he pursued the ball to the last moment. He could have given up, but the commitment just paid off. That is the type of commitment, that is the type of energy that makes cricket great, that keeps this sport alive. That's the same reason we all love big match crickets.
because both the teams want to show off their best skills right in front of their brothers and sisters, parents, colleagues, all boys, so they cannot make a mistake. 89 overs done, 218 for 7. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික්ස් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Cloud-filled skies, sun still snaking through. As a result, light is pretty good. So we are keeping our fingers crossed. The light will remain the same. Big crowd right at the edge of the boundary. Oh, that one went in between the bat and pad. Lovely energy from the band of Tissa Central College. I mentioned, done a great job at the grand opening ceremony. That was a close call. Luckily, there was a bat before the pad. Lovely stuff. Proper big match atmosphere. Just like one you experienced few weeks back. Sahas. Indeed, in the 54th Battle of the Blues, the atmosphere was definitely energetic, and just like today, the energy only grew as time went by. As the match came to the close, the enthusiasm just kept going, which was just, simply put, amazing. And right now, right here, we can see that energy. The audience has not faded away, it has only grown. We saw the same case in the Battle of the Blues, and that's the beauty of big match cricket. There's so much enthusiasm and camaraderie surrounding them. There you go. Few men behind the mission worked relentlessly, tirelessly to make this event a successful one, and we can quite clearly say they have done a fantastic job. They are still in the 19th over. Like I said, sun still snaking through. As a result, light is good, but it'll be interesting to see once the sun goes behind the clouds how the light will be. Ishara Malik, who's on 18, batted well, 73 deliveries. Interest among the crowd. Lovely. Coming to Shara. 5 for 24. This is central batters very good at occupying the crease in comparison to Kalutara Vidyalaya. Of course, Kalutara Vidyalaya was forcing the issue. There goes the Dilk scoop. Someone from your school invented it. Why not playing it right here, right now in the Battle of the Mangosteens? 19th over completed, 219 for 7. Heels Crest Naimeris sausages, the bite that bites back. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි.
Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් තියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. කටට රසක් බතට මසක්. Forming right at the beginning. Open up things. Grand opening ceremony was a very colorful one. Now still plenty of energy and keeping us all entertained, keeping that big match rhythm going. Lovely. Yes, indeed. A band certainly adds color to the match, and we were sleeping. The few others keeping the ball in the infield yet again, not letting it go. Let's look at the action replay. Yep, goes for a sweep, but yet again messing with their timing. I got a question for you, Sahas. I think this is probably the only shot in the history of the game of cricket named after the player who invented it, Kalutara Vidyalaya. His name will remain probably forever. Till scoop. Lovely. It doesn't matter whether it's a T20 game or a one-day international or a two-day school cricket. Always entertaining. Indeed, certainly an icon. A glowing beacon of Sri Lanka's progress and pride in the international stage, and significant for the 63rd Vato, the Mangosteens. Because as you mentioned, one of the boys from Kalutara were the ones who made it possible. This man Yutika Dilruk, I think if he worked hard enough, this man definitely got a very bright future. Still very young, still lot to learn. Hopefully he'll be dedicated enough. This time of the back foot and loud shout. Umpire unmoved. 91st over completed. 2:23 for 7. There goes the replay. Very close. I think that hit the bat on that occasion. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගෝස්ටර්න්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Still we cannot find which team is in front. We've not been able to find even the winners of first innings. Still trail by 18 runs. This is Central and Kalutara Vidyalaya yet to pick up 3 more wickets. Who will it be? That makes it this remaining minutes all that interesting, and bat goes in the air, so is the ball, and as we speak Kalutara Vidyalaya strikes. Wicket number 8 goes down. Now Kalutara Vidyalaya getting closer and closer for the first innings victory. He was going for a big heave towards mid-wicket region, slug sweep, lost the bat. With that, lost the proper connection. Ball just looped in the air. Easy catch. Just have a look. Bat and the ball both goes in the air at the same time. Very rare occasion. Yeah, it was a case of the bat being better positioned than the ball. Shara Malik, the batsman, out. 20 of 75 balls.
Heels Crest Naimere sausages. The bite that bites back. Now all of a sudden, Sahas, everything become even more interesting. Both the team chasing for their first innings win. Malindu Dilshan bowled beautifully. Just 15-year-old. He got a lot of years to serve. Tissa Central College, very talented cricketer. Very good with the ball. He's the one who created opportunities for them. Exactly. It almost looks like Tissa Central College really had a chance after they moved on with their singles. And does it go for a boundary? Nope. That was another clear case of a run out. Is it? Not quite, but clearly an opportunity for the slip fielder. Not taken, slightly away from him, on top of his hand. But now Malindu, is he in trouble? Looks like he is. There goes the replay. Flat. Finds the edge. Oh, that one was closer than we expected. Closer than we saw at the first occasion. Clearly a missed opportunity. That should have been taken. Yeah, you can see Malindu slamming on the ground right there. You can just hope he is okay. Now you can clearly see sense of urgency from Kalutara Vidyalaya and a little bit of negativity from Tissa Central. All of a sudden they've gone inside the shell. Coming to Tushara, who's on 7 now. It's up to him to take the responsibility of cutting down the deficit, scoring the remaining 16 runs. 8 wicket down. They can't make mistake like the one they did previously. That was a lucky break. Closer to the slip fielder but not taken. Slip fielder almost too keen on that occasion but not managing to pouch the ball. That's the wicket. Bat goes in the air one direction. Ball goes in the air the other direction. This time big heave. Only be a single. All of a sudden we are getting a feeling that we are watching a limited overs match. Yeah, indeed. And that is always, as always, time becomes the biggest barrier when we are in a 2-day match, especially in big matches. Time ultimately is the limiting factor, and right now trailing by 15, 2 wickets remaining for Tissa Central College. A tight moment, almost as they were gripped between the vice. What would it be? For us up here, it's hard to predict. 15 runs, not much, but with just 2 wickets in hand, it becomes very, very trickier. Wicket, 2 runs, and a single. That's how Udana Tejana's over panned out so far. 18 deliveries, 18 overs and 3 deliveries. This is exactly what Tissa Central has fought for the first innings glory. Still 15 runs away from them and 2 wickets eluding the first innings win for Kalutara Vidyalaya. Neat single taken by Kamedu Tatsara, who's on 7. Now it's question if Kalutara Vidyalaya will employ tactics which would tighten their grip around Tissa Central College, or Tissa Central College will try and score those ones instead of going for big shots in order to safeguard the 2 wickets they have. Well, they made the mistake of going for big shots and paid the price almost twice in succession, and pretty much all their chances would have been gone. But luckily, 2 batters out there still searching for that 14 runs. Udana Tejaka captured 2 wickets, searching for his 3rd and 9th for Tissa Central. Bottom edge goes toward fine leg region, gets a 1, coming back for the 2nd. No problems there. Lucky finding the inside edge. I don't think Tissa Central minded at all. Oh, that was agonizingly close to the leg stump. Lucky break. Wicket keeper
got his hands on the head. Still 12 runs required. We got an ample number of overs. But off the back foot and clean bowled. What a delivery. Outstanding. Udana Tejaka delivers. Dying minutes of the game. Still fighting for the first innings win. Malindu Dilshan paying the prize. Jubilant crowd up on their feet. He should have played in front but went backward. Ball sneaks through. 9th wicket down. Now all of a sudden things looking ominous. Indeed, things are certainly looking grim. රුපියල් 60 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Just what we needed to conclude things in this grand encounter. The Battle of Mangosteens 2023 edition. Who would have thought this would come down to this stage where both the teams fighting it out, battling it out in the center for the first innings win. 12 runs away from Tissa Central and solid defensive stroke. This is what the Malindu should have done. Instead went backward and the ball sneaks through. He went way back. Pitch almost right in front of his feet. Still not the right technique. This time picking up a single. Sense of urgency in their running. This is outstanding, Sahas. Indeed, they're cornered in a tight spot. What can we expect from them other than hastily trying to recover from their mistakes? They have one chance, Tissa Central College, to get the glory of the first inning. Just 11 more runs. If they play it sensibly, if they play it safe and score those precious runs, they will have a chance of securing that glory. 11 runs. The glory belongs to Tissa Central. Just one wicket. Just one wicket. It will be Kalutara Vidyalaya. Who will it be? Still anybody's game. Letika Dilruk being very, very economical right throughout his spell. Still trying his best to pick up his second and the 10th for Kalutara Vidyalaya. Yeah, probably few deliveries away from the conclusion of the first innings. Who will it be? Well defended. Got behind the line of the delivery. Looks good from Ajit Buddila. Now we can see the spectacle of another defensive shot. And now the pressure is mounting on Tissa Central College. Now they're having to play it defensively. If they have taken the same defensive stance at the times when they were trying to go for big shots, I believe the game would have played out differently at this point. They have not been decisive enough when it comes to go front foot or back foot. That's what's caused them the last wicket.
left-handed batter almost made up his mind that whatever comes, I'm going to play on my back foot. That was a clear case. That's the reason why ball sneaked through his bat and pad. Castled. Now Yujika Dilruk searching his for the second wicket. Oh, nicely picked away for another single. And neatly taken. Completes the 93rd over. 2:31 for 9th Tissa Central. උණුසුම් තරගයක් අවසානයේ අවසන් පැයේදී උණුසුම් තරගයක් බවට පත් වුණා. පළමු ඉනිමේ වාසිය ලබා ගන්න කුමන කණ්ඩායම්ද කියන කාරණාව සොයා බලනවා. දැන් එක් කඩුල්ලයි ලකුණු 12යි. පිත්ත බිම වදින්නේ ඒක හොඳින් පේනවා දුවිල්ල යන ආකාරයට. හොඳ තීරණයක් ශාන්ත පොල්සේකා විනිශ්චයකාරවරයාගෙන්. අතරම තරගය මේ ජය පරාජයෙන් තොරව කෙලවර වෙන තරගයක් වුණත් පළමු ඉනිමේ ජයග්‍රහණය වෙන හොඳ සටනක් දියත් වෙලා තින කණ්ඩායම් දෙකම. ආලෝක තත්ත්වයක් තරමක් අයහපත් වේගන යන්නේ. ලකුණු 231යි මුල් ලකුණු සංඛ්‍යාව. තවත් ලකුණු 11ක් අවශ්‍යයි පළමු ඉනිමේ වාසිය ලබා ගන්නට. ලකුණු 10 අවශ්‍යයි. 241යි දැන් 231යි 32යි අර 31. ලකුණු 231ක් වේ යුතුයි මම හිතන්නේ. ඔව් 31ක් වේ යුතුයි. ප්‍රධාන ලකුණු පොරව ලකුණු 232 ඔව් බලමු. හොඳ පන්දුවක්. නිදැල්ලනට ඉඩ හරින පන්දුව. මේ පන්දුවාරයේ කිසිම ලකුණක් ලබා දී නැහැ. උදාන් තේජක කඩලු 3ක් දවාගෙන තිබෙනවා. මේ ඔහුගේ 20 වෙනි පන්දුවාරයේ ක්‍රියාත්මක වෙනවා. හොඳ නිදැල්ලනට ඉඩ හැරීමක්. ලකුණක් නැහැ. නිලකුණු පන්දුවාරයක් මුල් ලකුණු සංඛ්‍යාව 231යි කඩලු 9යි අවසන් කඩුල්ලේ සටන. Heels Crest Naimeris sausages, the bite that bites back. කොළ පැහැති හරිත වර්ණයෙන් යුක්ත අවට කලාපය සමගින් හිරු බැස යන සන්දෑවේ සැඳෑ හිරු අවරට යද්දී ඒ ආකාශයේ දර්ශනීය දසන සමගින් කුරුල්ලන් ව්‍යාමගෙන යනවා ඔවුන්ගේ කූඩු කරා නිවස්න කරා. කවිදු තත්සර පන්දු 40ක් ක්‍රීඩා කර තිබෙනවා. ලකුණු 10ක් ලබාගෙන මේ නොහ පිළිබඳව දැඩි විශ්වාසයක් තිබෙනවා කණ්ඩායමේ ක්‍රීඩකයන්ට.
තවත් ලකුණු 10ක් අවශ්‍යයි ජයග්‍රහණය පළමුවෙනි මේ ලබා ගන්නට. ලකුණු සමන කරන්න. ලකුණු සම කරන්න. 11ක් අවශ්‍යයි. අවසාන පැය මේ ඕවර්ස් 7ක් හැටියට දැන් සටහන් වන්නේ අවසාන පැයේ යවා තිබෙන පන්දුවාර සංඛ්‍යාව. අවසාන පැයේ පන්දුවාර 15ක් යවිය යුතුයි. අවසාන පැය පටන් ගත්තේ 5:20ට පමණ. ඒ අනුව 6:20 වනතුරු තරගය පවත්වාගෙන යා යුතුයි. ආලෝක තත්ත්වය පිළිබඳව තමයි ගැටලුව තියෙන. ආලෝක යහපත් නම් 6:20 තමයි තරගය නතර කිරීමෙන් නියමිත තිබෙන්නේ. ඒ කියන්නේ අවසාන පැය පටන් අරන් විනාඩි 60ක් කාලයක් ක්‍රීඩා කළ යුතුයි. ඉක්මන ලකුණ සඳහා කඩුල්ලේ වැදුනා නම් නියත වශයෙන්ම දැවී යාමක්. නමුත් අවදානම් ලකුණක්. අවදානම් ලකුණකින් එක් ලකුණක් ලබා ගැනීමෙන් ඉනිම ශක්තිමත් කරන දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 232ක්. පන්දු යවන්නාට හොඳට මේ කඩුළු තුනම පේන මේ ඉඳගෙන තමයි පහරේ පන්දු ආපසු බාර දුන්නේ නැත්නම් ආපසු එල්ල කරේ. නමුත් කලබල වුණා. කලබල වුණ නැත්නම් කෙලින්ම කඩුලට එල්ල කරගන්න තිබුණා. අන්ඩර්ආම් ත්‍රෝ එකක් දැම්මත් ඒත් හරි. අත යටින් පන්දුව කඩුලට එල්ල කරා නම් මීට වඩා අවස්ථාව උදා කරගන්න තිබුණා. මොකද පිටිකරුවා ෆ්‍රේම් එකේ හිටියෙත් නැහැ පන්දුව කඩුල්ල පසු කරන විට. දැන් තවත් ලකුණු 9 ලකුණු සංඛ්‍යාව සම කිරීමට තවත් ලකුණු 10යි පළමුවෙනි මේ වාසියත් කරගැනීමට. කවිදු තත්තර සමගින් අජිත බුද්ධිල පන්දුවට පහර දෙමින් සිටිනේ. තවත් පන්දුවාර 7ක් ඉතුරු තිබෙනවා මේ පන්දුවාරෙන් අනතුරුව. විනාඩි අවසාන පැය. විකටු වටා ගොස් පන්දුවීමට සූදානම් වන්නේ මේ දක්වා. මෙවැනි අවස්ථාවේදී විනිසුරුට ඒ දැන්වීම කළ යුතුයි. මම විකටු වටා ගොස් පන්දු යවන්නේ. එසේ නොවන්නට නොකියා පැත්ත මාරු කරොත් නෝබෝල් පන්දුව සංඥාන 95ක් නිමයි ඉනිමේ 232යි කඩලු 9. රමණීය දසනක් දැන් නැවතත් තවත් හොඳ පන්දුවක් පිට අසලින්මයි කඩුල්ල අසලින්මයි පන්දුව කලරකින් අතර පත්වන්නේ. තමත් උණුසුම් තරගයක් බවට මේ අපි දහවලවරු කතා ඉතාමත්ම මන්දගාමී තරගයක් පැවැත්වෙමින් තිබෙන හැබැයි අවසාන පැය වෙන විට තරගයේ ඉතාමත්ම උණුසුම් වෙනස්ම තත්වයක් ගෙනෙන දැන් ප්‍රේක්ෂකයන් පවා ඉතාමත් උණුසුම් සිටින්නේ කවුරුද මේ වාසියත් කරගන්න කියන කාරණාව බලන්න. මෙච්චර වාඩි වෙලා හිටපු ප්‍රේක්ෂකයන් කිව්වද හිටගෙන ඉන්නවද දැන් තරගෙන. මාදුරුවායි පිරිස දැන් හිටගෙන ඉන්නේ. අර දුවදී දෙවියාම එක් ලකුණකින් ලකුණු සටහන ශක්තිමත් කරගන්නවා. හරිම සතුටුයි. නෑ මම හිතන්නේ සතුටු වෙන්න බෑ මේගොල්ලන්ට. ඒගොල්ලන් කලුතර විද්‍යාලය දිනමත් කරන අය. මම දුටුවා සේන. මම දුටුවා එක්වරක් අර දුවදී දෙවියාම යන වෙලේ වුණා. බොහොම උද්‍යෝගයෙන් දෙවියනවා. යනවා 233යි සියලුම ක්‍රීඩකයන් දැවියද්දී යනවා
මෙන්න කළුතර විද්‍යාලීය තරඟ දිරිගන්වන අය ඉදමත් උනන්දුවෙන් උද්‍යෝගයෙන් කණ්ඩායමේ පළමු ඉනිමේ ජයග්‍රහණය සමරනවා. පළමු ඉනිමේ වාසිය සමරනවා. ඉතින් දැන් මේ තරඟය ඉදමත් තියුණු තරඟයක් බවට පත් වුණා. බොහෝ විට දැන් ඉනිම තරඟය නිමා වෙන ආකාරය තමයි දිස්සෙන්නේ. ආලෝක තත්ත්වය යහපත් නැහැ. ඉතාමත් මොනුසුම් තරගයක් ඉතාමත් මොනුසුම් තරගයක් අවසාන මිනිත්තු කිහිපෙදී ලබා දුන්නා. කණ්ඩායම් දෙකම එකතුව විශිෂ්ට තරගයක අවසානයේ දැක ගැනීමේ හැකියාව ලැබුණා. අවසානයේ කළුතර විද්‍යාලයේ කණ්ඩායම් පළමු ඉනිමේ වාසිය අත් කරගනිමින් විශිෂ්ට තරගයක් අපිට දක්නට ලැබුණා. ඒ අනුව 63 වන මැංගුස් සටන දෙදින තරගය ඉතාමත්ම සුවිශේෂී අවසානයක් ලබා දෙන්නට කණ්ඩායම් දෙකම සමත් වෙනවා. කෙසේ වෙතත් තරගකාරීත්වය ලබා දෙනවා කණ්ඩායම් දෙකම එකමුතුව උණුසුම ලබා දෙනවා ක්‍රීඩකයන් මේ ප්‍රේක්ෂකයින්ට දින දෙකක් පුරාවට තරමක් මන්දගාමීව පැවති තරගය එක් වර්ම අවසන් මිනිත්තු කිහිපය තුළ තරගය ඉතාමත්ම වෙනස්ම ආකාරයෙන් අවසන් කර ගැනීමට සමත් වුණා. ඒ ආකාරයෙන් තමයි අද දිනේදී මේ සරේ විලේජ් ක්‍රීඩා පිටියේ කළුතර විද්‍යාලයේ කණ්ඩායම සහ තිස්ස විද්‍යාලයේ කණ්ඩායමේ තරගය ඔබ වෙතට සජීවව ගෙනාවේ batsman.com නිෂ්පාදන කණ්ඩායම. තරගයේ ප්‍රතිඵලය වන්නේ ජය පරාජයෙන් තොරව තරගය නිමා වීමයි. මෙන්න තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සටහන දෙවනි ප්‍රථමිනම ඔවුන් ක්‍රීඩා කළ ඉනම මල්ච කවිචාන් නර්චතකලාභී පිතිකරුවා ලකුණු 52ක් ලබා ගන්න පන්දු 180ක් පුරාට පිටියේ රැඳී සිටින තේනුක ආශයෙන් ලකුණු 58යි පන්දු 100කදී. එහරෙන්ට ශාරින්ද සිල්වා නායකයා ලකුණු 32ක් ලබා ගන්න පන්දු 76කදී ශාර මලිත් ලකුණු 20ක් රන්දික මිහිරංගට ලකුණු 25ක් සමගින් අතරේක ලකුණු 19යි පන්දු 95යි පන්දු 4ක් අවසානයේ ලකුණු 233කට ඔවුන්ගේ ඉනිම සීමා වෙනවා. පන්දු යැවීමේදී විශිෂ්ට පන්දුවක නිරතනවා උදාන් තේජක. ඔහු පන්දු 20යි පන්දු 4ක් අවසානයේ නිලකුණු පන්දු 6කින් ලකුණු 38යි කඩලු 4යි. ඊටමතරව පන්දු යැවීමේදී දිනුක තිස්සර කණ්ඩායම් නායකයාට ලකුණු 74කට කඩලු 2ක්, හංසික අනුබමට ලකුණු 18කට කඩලු 2ක්, යුතික දිල්රුක් තුන්ගිරියාවේ කැපෙමින් දක්ෂතා පෙන්වන ක්‍රීඩකයා ලකුණු 43කට කඩලුක්, තීක්ෂණ තාරුක ඔහු තුන්ගිරියාවෙන් දක්ෂකම් පෙන්වනවා ලකුණු 25කට කඩලුක්, අතිරේක ලකුණු 19ක් සමගින් ලකුණු 95යි කඩලු පන්දු 95යි පන්දු 4ක් අවසානයේ ලකුණු 233කට එනිම අවසන් කරන්නට සමත් වෙනවා මේ කළුතර විද්‍යාලයේ පන්දු යවන්නන්. ඔව් ඒ ප්‍රථම ඉනිම නිමා වුවාම මම දන්නේ විනිසුරුවන් තීරණය කරනවා තරගය නතර කරන්න. මෙන්න මේ කාල පරාසයේ විශේෂ අවස්ථාවන් තේපානේ අනතුරුව දර්ශනීය බැකට් පහර මම දන්නේ මේ කාල පරාසය තමයි සේන තරගයේ උණුසුම ගෙන දුණු කාල පරාසය මේ දින දෙක පුරාවට මෙතරම් උණුසුමක් ගෙනාවේ නැහැ මේ තරගයේ පුරාවටම මේ කාල පරාසය. මොකද පිටිකරුවන් ඔවුන්ගේ උද්‍යෝගයේ පන්දු රකින්නන් Tamanගේ උද්‍යෝගය පෙන්නුවා. ඒ වගේම පන්දු යවන්නන් ඒ ආකාරයෙන්ම Tamanගේ දස්කම් අතරට පැමිණියා. මේ පන්දුව මාලිදු දිල්ෂාන් දවා ගන්නා පන්දුව කෙලින්ම කඩුල්ලේ වදින පන්දුව. ඒ වගේම මේ අවසන් කඩුල්ල මුවා කිරීමේ වරදකට හසු කර ගන්නවා. කෙලින්ම ෆුල් ටොස් එක පාදයේ බඳව වදින්නේ. ආයි කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ අනුව කඩුල්ල මුවා කිරීමේ වරදට හසු වෙනවා සමගම ඉනිම නිමා වෙනවා ලකුණු 233කට. ඒ අනුව පළමුවෙනි මේ වාසියත් කරගන්න කළුතර විද්‍යාලයේ කණ්ඩායම මේ තිස්ස විද්‍යාලයේ කණ්ඩායම ඉනිම ක්‍රියාත්මක වුණු ආකාරය 4 පහර 21ක් ඒ වගේම 6 පහර 2ක් සමගින් කෙටි ලකුණු රාශියක් ඔවුන්ගේ ඉනිම පුරාට අන්තර්ගත වෙනවා. පන්දු වර 95 කීයේ දිනේදී තේපානයෙන් අනතුරුව පන්දු වර 15කුත් ඉන්පසුව අද දිනේදී තවත් පන්දු වර 80යි පන්දු 4කුත් ඔවුන් ක්‍රීඩා කරනවා. දිනේ පුරාවට පන්දු වර 95 ක්‍රීඩා කරන්නට ඒ අනුව ඔවුන් ලකුණු 233කට සීමා කරන්නට කළුතර විද්‍යාලයේ පන්දු යවන්නන් සමත් වෙනවා. පළමු ඉනිමේ වාසිදායී තත්ත්වය අත් කරගනිමින් කළුතර විද්‍යාලයේ කණ්ඩායම. හොඳයි තරඟ සාරාංශය මෙන්න මේ ආකාරයෙන් ඒ දිනේදී කාසිය වාසිය දිනාගත්තා. ඊයේ දිනේදී තිස්ස කණ්ඩායම කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම නායකයා ඔහු තීරණය කරා
පළමුවෙන් පන්දුර පහර දීමේ අවස්ථාව කළුතර විද්‍යාලයේ කණ්ඩායමට ලබා දෙන්නට යනවා. වුන් ලකුණු 241කට සියලු දෙනා දැවී ගියා. පන්දුර 73 පන්දු දෙකක් අවසානයේ එහිදී විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරා. ප්‍රවේගකාරී ඉනිමක් යුතික දිල්රුක් ලකුණු 74ක් පන්දු 62කදී අමතරව තීක්ෂණ තාරුක මැද පෙළ ශක්තිමත් කරලා ලකුණු 52ක් ලබාගෙන මේ පන්දු 115කදී හසන් කණුපම වේගවත් ඉනිමක් පන්දු 35කදී ලකුණු 36ක් ලබාගෙනට සමත් වෙනවා. තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම පන්දු යැවීමේදී මනිදු දිල්ෂාන් ලකුණු 50කට කඩලු 4ක් ඔහු සුවිශේෂී පන්දු යැවීමක් සිදු කරනවා. නදුන්දි සිල්වා ලකුණු 38කට කඩලු 3ක් සහ රන්දික මිහිරංග ලකුණු 71කට කඩලු 2ක් දවා ගන්නට සමත් වෙනවා තිස්ස විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන්. ඉන්පසුව පිළිතුරු පළමුවෙනිම ක්‍රීඩා කරනවා තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන් ඊයේ දිනේ පුරාවට ඊයේ දිනේ පන්දුවාර 15ක් සහ දිනේ පුරාවට පන්දුවර පහර දෙමින් පන්දුවාර 95යි පන්දු 4ක් තුල සීලු දිනා දෙවි රැස් කර ගැනීමට හැකියාව ලැබෙන්නේ ලකුණු 233ක් පමණයි. එහිදී තෙනුෂ්ක අෂෙන් පන්දු 100කට මුහුණ දෙමින් ලකුණු 58ක් ලබා ගන්නවා. මාල්ෂ කවිෂාන් පන්දු 180කට මුහුණ දෙමින් ලකුණු 52ක් ලබා ගන්නවා. ශාරින්ද සිල්වා ලකුණු නායකයා ලකුණු 32යි පන්දු 76කදී පන්දු යැවීමේදී කළුතර විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් අවසන් කඩුල්ල පවා දාවාගත් උද්දාන් තේජක ලකුණු 38කට කඩලු 4ක් දාවා ගැනීමට සමත් වෙනවා. දිනුක තිසර ලකුණු 74කට කඩලු 2ක් සහ හංසක අනුපම ලකුණු 18කට කඩලු 2ක් දාවා ගැනීමට සමත් වෙනවා. ඒ අනුව තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් වෙනවා පළමු ඉනිමේ වාසිදායී තත්වය කළුතර විද්‍යාලයේ කණ්ඩායමට ගෙන දෙමින්. ඒ ආකාරයෙන් තමයි තරගයේ සාරාංශය ඔබ වෙතට ගෙනෙන්නට තිබෙන්නේ. දැන් අපි සූදානම්ින් සිටිනවා මේ ත්‍යාග ප්‍රදානෝත්සවයේ කුසලාන ප්‍රදානෝත්සවය ආරම්භ කරන්නට සියලු කටයුතු සූදානම් වෙමින් තිබෙන්නේ. ඒ අතර වාරයේ අපි සූදානම්ින් සිටිනවා කෙටි විරාමයකට සරේ විලේජ් ක්‍රීඩා පිටියෙන් ප්‍රධාන පාලක මැදිරියට යන්නට. නැවතත් ඔබ හා සම්බන්ධ වෙනතුරු ප්‍රධාන පාලක මැදිරියට බාර දෙනවා සම්බන්ධතාවය. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන් මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළු බඩු රසයයි. ස්වාභාවික කුළු බඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. අයිනෝ පුතා හැබැයි යා ගෙදර නිදියන්නෙම අමූතු තැනක. කාලගුණය කොහොමුණත් රයිනෝ නං වහලට සේෆ් තමයි මුළු ගෙදරම. Rhino Cement Roofing Sheets. Then you know Rhino. I know.
මම චමින්ද සිල්වා. මම කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් මුල්වරට සිදු කරන සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරණ වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Mix Private Limited දායකත්වයෙන් ලබා දීමට හැකියවීම මා ලද වාග්යක් ඇටියට සැලකමි. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදැයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. මම වෛද්‍ය අශ්විනීද ආබ්‍රෝ. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුග්‍රහයක් ලබා දීමට හැකියවීම අපි වාග්යක් කොට සලකනවා. කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආධිකර්තෘ ලෙස කටයුතු කර නීතිඥ H.A. ද ආබ්‍රෝ වන මාගේ සීයා ඇතුළු ද ආබ්‍රෝ පවුල වෙනුවෙන් වාග්යක් කොට සලකනවා. එසේම එතුමා සිදු කළ විවිධ සේවා සංක්ෂිප්තව ප්‍රකාශ කිරීමට මා මෙය අවස්ථාවක් කරගන්නවා. උතුරු කළුතර බෞද්ධ අධ්‍යාපන මණ්ඩලයේ පුරෝගාමීත්වයෙන් තිස්ස මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්නේ 1936 නොවැම්බර් 5 වෙනිදා.
එහි ආධිකත්‍රෝ හා නිර්වාත්‍රෝ වන්නේ නීතිඥ H.A. ද ආබ්‍රෝ මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා සහ H.A. ද ආබ්‍රෝ මැතිතුමා අතර ඇති මිතුදම හේතුවෙන් 1945 ජූනි 30 වැනි දින එය මධ්‍ය මහා විද්‍යාලයක් ලෙස රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ඇරඹුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහෙකින් වැජවෙන්නට මාගේ සුභාසිංශන ගෙන එනවා. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Keel's Crest Naimeris sausages, the bite that bites back.
මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිජය කිවීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිජය සමගයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස තුන්වන වතාවට සංවිධානය කළ මැංගුස් සටන ඓතිහාසික කළුතර පාසල් දෙකක් අතර පැවැත්වෙන තරගයක් විදිහට කළුතර විද්‍යාලීය ජාතික කණ්ඩායම සහ කළුතර තිස්ස ජාතික පාසලේ කණ්ඩායම එකතුව අද දෙවන දවස හැටියට ජය සංකේත ප්‍රදානය කිරීමේ උත්සව සභාව සමග එකතු වෙන්නට අපි සෝදානම් වෙන වෙලාව. තුනට එරෙහිව ලබා ගත්තේ ලකුණු 233ක් පමණයි. ඒ නිසා පළමුවෙනි ජයග්‍රහණය කළුතර විද්‍යාලීය ජයග්‍රහණය කළ වග අපි මතක් කරන්න ඕනේ. ජය සංකේත ප්‍රදානය සඳහා සූදානම් වෙන වෙලාවේ මුලින්ම අපි සූදානම් වෙන්නේ අනුග්‍රහක බෞද්ධන් පිළිබඳව මතක් කරන්න. මොකද ජය සංකේත ප්‍රදානය කරන්නට මෙවන් කටයුත්තක් සූදානම් කරන්නට ඔවුන් නොවෙන්නට හැකියාවක් නොවන වගේ සඳහන් කළ යුතුයි. අද මේ සජීවී විකාශය ඊයේ දිනේදීත් අද දිනේදීත් batsman.com ඔස්සේ අරගෙන එන්නට හැකියාව ලැබුණා. සජීවී විකාශය සඳහා ප්‍රධාන අනුග්‍රහකත්වය එකතු කළේ වන්වික්ස් සහ SAS කෙම්ස් පුද්ගලික ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ ජයනිද සිල්වා මහත්මිය අපි එතුමියව ගෞරවයෙන් මතක් කරනවා. අනිල් සිල්වා මහතාවත් ඉතාමත්ම ගෞරවයෙන් යුතුව මේ වෙලාවේ සිහිපත් කරන්න කැමතියි. ඒ වගේම කීර්තිමත් ආදී ක්‍රිකට් ක්‍රීඩක නායකයෙක් හැටියට ශ්‍රීලංකාවේ දැනට පදිංචිව ඉන්න චින්තනද සිල්වා මහතාව අපි ගෞරවයෙන් යුතුව මේ වෙලාවේ මතක් කරනවා. හෙලිසෝලා පුද්ගලික ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ හසිත් ප්‍රේමතිලක හා ප්‍රධාන විධායක නිලධාරී රොෂේන් මහතා සහකාර්ය මණ්ඩලය ඉතාමත්ම ගෞරවයෙන් යුතුව අපි මතක් කරන අනුග්‍රහක දායකත්වය ලබා දීම වෙනුවෙන් විෂන් කියා පුද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂ ඇතුළු කාර්ය මණ්ඩලය ලබා දුන්නේ අන්නගේ සහයෝගයක්. ඒ වගේම අනුග්‍රහකත්වය ලබා දුන් කීර්තිමත් ආදී ශිෂ්‍යයන් අතර කළුතර තිස්ස ජාතික පාසල විශාල ශක්තියක් වුණු සම්පත් කුමාරගේ ජීවන් චාමිකර නිලන්ත සිල්වා චමින්ද සිල්වා නිශාංක ඉස්මල් තමත් අනුග්‍රහක දායක
අධ්‍යක්ෂ ගම්ගේ ශක්තිය ඒ සහයෝගය ආදරෙන් මතක් කරනවා. සුපර් පැෂන් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂය ඇතුළු කාර්ය මණ්ඩලයත් ඉතාමත් මතක් කරනවා. ඒකම පාසලේ ආදී කතුරුන් KD ආබ්රු පවුලේ සමාජිකයින් අපි ආදරෙන් මතක් කරනවා. ලබදුන්නු අනුග්‍රහක ශක්තිය වෙනුවෙන්. ඒකම විශාල පිරිසක් අනුග්‍රහකත්වයේ රැඳිලා හිටියා. කාගිල්ස් PLC ආයතන, ප්‍රීමා කොත්තුමි, ඒ වගේම හිරුවිලා මග්ගොන, ඒත් එක්කම නිර්මල හොටෙල් ඇන්ඩ් රෙස්ටුරන්ට්, ටෝකියෝ සුපර් සික්සස් ඕස්ට්‍රේලියා, ඒ වගේම සුවර්ණ පෙට්කියා ලංකාවේ විශාලතම සතරවල, ඇනිමල් හොස්පිටල්, TVS ආයතන, විජේ ප්‍රොඩක්ට්ස් මේ ආයතන අපිට එක්ක අතර බැඳගත්තා. ඒ වගේම PT PPG කෝටින් ඉන්දුනීසියා, ඒ වගේම අපිට එක්ක අතර බැඳගත්තා ටෙලිකොම් ඉන්ටර්නැෂනල් මැරීන් සර්විස් ආයතන, ඒ වගේම සරේ විලේජ් ක්‍රිකට් ක්‍රීඩාංගණයේ කළමනාකාර අධ්‍යක්ෂ දුමිදු හේමල් මහතාට අපි විශේෂ ස්තුතියක් පිරිනමන්න ඕනේ. කළමනාකාර අධ්‍යක්ෂකවරයා හැටියට විතරක් නෙමෙයි කළමනාකාරීත්වයේ එකතු අපිට ලබා දුන්නු සහයෝගය වෙනුවෙන්. ඒකම එලිකොම් ඉන්ටර්නැෂනල් මැරීන් සර්විස් ආයතනයත් අපි ආදරයෙන් මතක් කරනවා. එහෙමනම් අනුග්‍රහක බෞද්ධන් පිළිබඳව මතක් කරපු වෙලාවේ අපි සූදානම් වෙනවා මුලින්ම සහතික පත්‍ර සහ ත්‍යාග පිරිනැමීමේ අවස්ථාවට එකතු වෙන්න. ජය සංකේත ප්‍රදානය දක්වා ගමන් කරද්දී විශාල දායකත්වයක් එකතු කරද්දී මේ ආදි ශිෂ්‍ය කණ්ඩායම් දෙක පිළිබඳව මතක් කළොත් එහෙම කලුතර විද්‍යාලය ජාතික පාසල, ඒ වගේම කලුතර තිස්ස විද්‍යාලය ජාතික පාසල කියලා කිව්වම කණ්ඩායම් දෙකක් විදිහට නෙවෙයි නම් කරන්න හැකියාව ලැබෙන්නේ එක කණ්ඩායමක් හැටියට. මොකද දෙගොල්ලොම එක පාර්ශවයක්, එක සහෝදරත්වයක්, එක බැම්මක්, එක ආදරයක්, සෙනෙහසක්, කරුණාවක් එක තමයි මේ තරඟේ ක්‍රියාත්මක කරේ. වෙනත් පාසල් වල වගේ කිසිදු ගැටුමක් නැහැ. සෝදශීලීව මේ තරඟය නිමා කළා. දැනුත් මේ මොහොත දක්වාම කිසිදු ගැටලුවක් නැහැ. ගැටලු නැති එකම මේ සටන මැංගෝ සටන 63 වන වතාවටයි සංවිධානය වෙන්නේ. අපි සූදානම් මුලින්ම ක්‍රීඩා භාර ආචාර්යවරුන් සඳහා සහ පුහුණුකරුවන් වෙනුවෙන් සහතික ප්‍රදානය සඳහා ගමන් කරන්න මා ආරාධනා කරන්න පෙර ආතු අනුග්‍රහකත්වය මතක් කරන්න ඕනේ. සීල ත්‍යාගයෙන් සඳහා අනුග්‍රහය සැපීම වෙනුවෙන් නිරෝෂ මුතුකුඩාරච්චි මහතා තමයි 8992 කණ්ඩායම වෙනුවෙන් මේ සඳහා අනුග්‍රහකත්වය එකතු කරන්නේ. මා ආරාධනා කරන ප්‍රදානය සඳහා නිරෝෂ් මුතුකුඩාරච්චි මහතාට ගමනාකාර අධ්‍යක්ෂ සිමෙට්කෝ ඉංජිනේරින් පුද්ගලික සමාගම අපි ගෞරවයෙන් ආරාධනය කරනවා මේ අවස්ථාවට එකතු වෙන හැටියට. ඒත් එක්කම අපේ ආරාධනය කලුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍යයන් අතර කමිටුව නියෝජනය කරලා විශාල ශක්තියක් වුණු ප්‍රධාන සංවිධායක මනෝජ් ශ්‍රීනාත් මහතාට, ඒ වගේම ආරාධනය සංස්කාරක ගයන් අසංක මහතාට ඒ දෙදෙනාටත් ආරාධනා කරනවා ක්‍රීඩා භාර ආචාර්යවරුන් සහ ක්‍රීඩා පුහුණුකරුවන්ට සහතික ප්‍රදානය සඳහා. අපි ආරාධනා කරන්න සූදානම් වන්නේ අන්න ඒ අයට අපි ආරාධනා කරනවා එන්න මේ පීඨිකාවට ප්‍රදානය සඳහා. කලුතර විද්‍යාලයේ මුලින්ම කලුතර විද්‍යාලයට ආරාධනා කරන්නේ මියුරු හේෂාන්. ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා ක්‍රීඩා භාර කටයුතු කරද්දී පළඳනාව පැළඳීම සහ සහතික පත්‍ර ප්‍රදානය කිරීම. කලුතර විද්‍යාලයට මුලින්ම අපි අවස්ථාව කලුතර විද්‍යාලීය ජාතික පාසලට පුහුණුකරුවන් හැටියට ප්‍රධාන පුහුණුකරු සහය පුහුණුකරුට පසුව අපි කලුතර විද්‍යාලයේ පද්මනාත් පෙරේරා ඔබටයි ආරාධනය. DASK ගම්මුනි ඔබටයි ගෞරවනීය ආරාධනය. ක්‍රීඩා පුහුණුකරු හැටියට ඔහු තමයි ප්‍රධානියා නේද? ප්‍රධාන ආචාර්යවරයා හැටියට. අපි ඊළඟ අවස්ථාවට සූදානම් වෙන්නේ. ආරාධනය කලුතර තිස්ස ජාතික පාසලේ පුහුණුකරුවන් හැටියට WH ලක්ෂිතද සිල්වා.
සජිත් සිල්වා ප්‍රධාන පුහුණුකරු හැටියට අපිට ඉක්මනින් කියනවා මොකද රාත්‍රියේ උදා වෙන නිසා. ක්‍රිකට් භාරව කළුතර තිස්ස ජාතික පාසල වෙනුවෙන් පූර්ණ රන්දීර ඔබටයි ආරාධනය. බොහොම ස්තුතියි ඔබට අපිත් එක්ක එකතු වීම වෙනුවෙන්. අපි ඊළඟ අධ්‍යයනයට ගමන් කරන්න සූදානම් වෙන්නේ. පළමුවෙනි මේ අනුශූරයන් වුණු කළුතර තිස්ස ජාතික පාසලට අපි සහතික පත්‍ර ප්‍රදානය කරන්න සූදානම් වෙන්නේ. වෝටර් පැෂන් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ අනිල් ගමගේ මහතාට අපි ගෞරවයෙන් ආරාධනා කරන මේ අවස්ථාවට එකතු වෙන හැටියට වේදිකාවට. ඒත් එක්කම කළුතර තිස්ස ජාතික පාසලේ ආදිශිෂ්‍ය කණ්ඩායම වෙනුවෙන් ලසන්ත සමන් උපභාණ්ඩාගාරික එවැගේම ප්‍රධාන සංවිධායක ලසන්ත සමන් ඔබට ආරාධනා කරන අපිට එකතු වෙන්න කියලා. උපභාණ්ඩාගාරික අසංක අමිල ඔබට ආරාධනා කරන අපිට එකතු වෙන්න කියලා මේ ප්‍රධාන කිරීමේ අවස්ථාවට. පළමුවෙනි අනුශූරයන් වුණු කළුතර තිස්ස ජාතික පාසලේ සිසුන් සඳහා පිවිල් විශ්වික නවින්දු තරුෂ සිල්වා අශේන් ඉෂාර්ද සිල්වා උමන්ත ආකාශ් සමස්ත තරගය ගත්තාම ජය පරාජයකින් තොරව නිමා වුණු තරගයක් හැටියට අපිට සඳහන් කරන්න ලැබුණත් පළමුවෙනිම පිළිබඳව විතරයි මා සඳහන් කළේ. හේෂාන් ඉම්සර සිල්වා සදේ දුෂාන් ඉක්මනින් එන්න අපි ඉතා ඉක්මනින් බලාපොරොත්තු වෙන ඔබ. උදේර අනුහාස් AC Ende Silva JPR Prayandu MD RP Miranga ප්‍රපාර්ශයම සමසූරයන් හැටියට අපි සලකන්නේ. නමුත් අර පළමුවෙනිම ගැන සඳහන් කරද්දී අපිට සඳහන් කරන්න හැකියාවක් තිබෙනවා. මොකද සමස තරගය ගත්තාම සමසූරයන් විදිහට කළුතර තිස්ස ජාතික පාසල සහ කළුතර විද්‍යාලයේ ජාතික පාසල අපිට නම් කරන්න හැකියාව ලැබෙන්නේ. බොහොම ස්තුතියි අපිට එක්ක එකතු වීම වෙනුවෙන්. ප්‍රධානයන් සඳහා ඊළඟට අපි පළමු ඉනිමේ පළමු ඉනිම විතරක් සැලකුවොත් අනුශූරයන් හැටියට සලකනවා. නමුත් සමස්ත තරගයේදී සමශූරතාවයන් විදිහට තමයි සලකන්න ලැබෙන්නේ. අපි ආරාධනා කරනවා රංග මංජුල රාජකරුණා මහතාට ඉන්මෙඩ් හෙල්ත් කෙයා ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂකවරයා හැටියට ඉතාමත්ම ගෞරවයෙන් අපිත් එක්ක එකතු වෙන හැටියට කළමනාකාර අධ්‍යක්ෂකවරයෙක් ඉන්මෙඩ් හෙල්ත් කෙයා ආයතනයේ රංග මංජුල රාජකරුණා. ඒත් එක්කම අපි ආරාධනය දිනේෂ් කුමාර භාණ්ඩාගාරික කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය කණ්ඩායම නියෝජනය කරමින් තුෂාර සංජීව සංවර්ධන සමිතියේ ලේකම්වරයා හැටියට අපි ගෞරවයෙන් ආරාධනා කරන මේ අවස්ථාවට එකතු වෙන හැටියට. මලින්ද දුෂාන් කළුතර තිස්ස ජාතික පාසලේ ක්‍රිකට් කණ්ඩායම තවමත් සහතික ලැබමින් ඉන්නේ. පළඳාව සමග සහතික පත්‍රය ලබා ගැනීමේ මොහොත. මල්ෂ කවිෂාන් තනිෂ්ක නානායකාර මිනිෂ මලිත් වීරසේකර
Ashan Vish Saman. Anuradha Silva. Ajit Buddhila Sankalpada Silva. Kavindu Tatsara. Keneda Silva. SH Netsara Silva. Dhananjaya De Silva. බෙහෙවින් ස්තුතියි අපිට එකතු වීම වෙනුවෙන් අපි ඊළඟ අවස්ථාවට ගමන් කරන්න සූදානම් වෙන්නේ. පළමු ඉමුණ ගත්තොත් විතරක් ඔවුන් ශූරයන් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. නමුත් සම ශූරතාවයකට හිමිකම් කියන්නේ කළුතර විද්‍යාලීය ජාතික පාසල සහතික පත්‍ර සහ ප්‍රධානයන් සමග එකතු වෙන මොහොත අපි ආරාධනා කරනවා NNS Enterprises කළමනාකාර අධ්‍යක්ෂක නිලන්ත සිල්වා මහතාට අප සමග එකතු වෙන හැටියට කළුතර තිස්ස ජාතික පාසලේ ආදිශ සංවිධානයේ වෙනුවෙන් වසන්ත සිල්වා මහතාට වගේම උපසභාපති උද්දිත කවිරත්න ඔබට ආරාධනා කරනවා අපි සමග එකතු වෙන හැටියට. අදීශ පබසර කළුතර විද්‍යාලීය ජාතික පාසලේ ක්‍රිකට් කණ්ඩායමේ ක්‍රීඩකයින් සහතික ලබන මොහොත රදෝද ෆොන්සේකා අදීශ සත්සර ෂෙවෝන් මලිඳු ඉක්මනින් එන්න අපි ජය සංකේත ප්‍රදානය සඳහා ගමන් කිරීමට නියමිත නිසා හිරෝෂ ගංගනායක ද සිල්වා වර්ෂ හංසජිත් අමෝද්‍ය අත්තනායක නිවර්තන ගිම්හාන තීක්ෂණ තාරුක නාදෝද ෆොන්සේකා ස්තුතියි අප සමග එකතු වීම වෙනුවෙන් අපි ඊළඟ අධ්‍යයනයට ගමන් කරන්න සූදානම් වෙන්නේ. සම සූර්යයන් සඳහා පිළින ප්‍රදානය කිරීමේදී අපි ඊළඟ ආරාධනය වන්මික්ස් ආයතනය සහ SAS කෙම්ස් ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂ ජයනිද සිල්වා මහත්මයට ගෞරවයෙන් ආරාධනා කරන අපිට එකතු වෙන හැටියට කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය සංගමයේ අනුශාසක රාජසිංහ සිල්වා මහතාට ආරාධනය කළුතර තිස්ස ජාතික පාසලේ ජේෂ්ඨ උපසභාපති ජනක මෙන්ඩිස් මහතාට අපිට එකතු වෙන හැටියට
අපි ප්‍රධානයන් සමග එකතු වෙන මොහොත ඊට පෙර ආතු පණිවිඩයක් තිබෙනවා තරඟ තීරක මනෝජ් මෙන්ඩිස් මහතාට ආරාධනා කරනවා මේ අවස්ථාවට සහභාගී වූ අපිට ලබා දෙන්න කියලා හොඳම ප්‍රතිකරු හොඳම පන්දු යවන්න තරඟයේ වීරයා මේ සියල්ල අප වෙත ලබා දීම සඳහා මනෝජ් මෙන්ඩිස් මහතාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා අපිට එකතු වෙන හැටියට. චමිල් වෙත ආදි සංගමේ ලේකම්වරයා වෙත ඒ ප්‍රධානයේ නිල වශයෙන් ලබා දුන්නා. ඒ තාම කවුරුත් දන්නේ නැහැ. අපි බලමු. හැබැයි ඉතින් මැච් එක හරියටම බලුවා නම් දන්නවා. අපි බලමු ඊළඟ මගේ අතේ තියෙනවා ආරාධනය HK තීක්ෂණ තාරුක. ලවිරු සෙන්මිත් ප්‍රනාන්දු මේ සාධක පත්‍ර ප්‍රදානය කරන්නේ තවමත් අපි LD ශීර්ෂ තාරක ලසිදු හිංසර ඉක්මනින් එන්න සාධක පත්‍ර ලබා ගැනීම සඳහා සවිනු සහස්වෙන් ලියනගේ Ranush Zanal Chamod Situm Dananja Udan Tejaka Buddhika Devruk Silva Hansaka Anupama Silva Dinuka Tissara දෙවියන් ස්තුතියි අපි සමග එකතු වීම වෙනුවෙන් අපි මීළඟ අවස්ථාවට ගමන් කරන්න සූදානම් වෙන්නේ අපි ජය සංකේත ප්‍රධානයේදී වටිනාම අවස්ථාව විදිහට මේ අවස්ථාව සඳහන් කරන්න පුළුවන්. අපි ආරාධනා කරනවා කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය කණ්ඩායම වෙනුවෙන් ඉෂංක ගිම්මහන් මහතාට උපසභාපතිවරයා හැටියට ඒ වගේම තිස්ස ජාතික පාසලේ උපසභාපතිවරයා හැටියට සුපුන් පෙරේරා මහතාට අපි ගෞරවයෙන් ආරාධනා කරන මේ අවස්ථාවට එකතු වෙන හැටියට ඒ වගේම අපි ආරාධනය කරනවා සුප්‍රසිද්ධ වෙළඳ ව්‍යාපාරිකයෙක් කළුතර තිස්ස ජාතික පාසලේ කීර්තිමත් ආදි ශිෂ්‍යයෙක් චමිත සිල්වා මහතාට ඒ වගේම අපි ආරාධනා කරනවා සම්පත් කුමාරගේ මහතාට මේ අවස්ථාවට අපිත් එක්ක එකතු වෙන හැටියට ඒ වගේම ආරාධනා කරනවා ශ්‍රී ලංකා පුද්ගලික සමාගමේ දේශ සාමාන්‍ය අධිකාරී නියම සහ ඉංජිනේරු ප්‍රධානී මහාචාර්ය දිනුසා තඹවිට මහත්මියට මහාචාර්ය දිනුසා තඹවිට මහත්මිය කොළඹ වෛද්‍ය පීඨයේ මහාචාර්යවරිය අපි එතුමියට ගෞරවයෙන් ආරාධනය කරනවා සාමාන්‍ය අධිකාරී නියම සහ ඉංජිනේරු ප්‍රධානී කියලා කිව්වේ ශ්‍රී ලංකා පුද්ගලික සමාගමේ සම්පත් කුමාරගේ මහතා ඒත් එක්කම ආරාධනය ජීවන් චාමිකර මහතාට හිටපු දිස්ත්‍රික් පූර්ණකරු නිව් සවුත් වේල්ස් ඕස්ට්‍රේලියාවේ අපි හිටපු තුන්වන පෙළ පූර්ණකරුවෙක් හැටියට ආරාධනා කරනවා. අපේ ආරාධනය මුලින්ම ඉදිරියට එන්න චමින්ද සිල්වා මහතා
ඉදිරියට එන්න අපි ප්‍රධානය සිදු කරන්න සූදානම් වෙන්නේ. හොඳම පන්දු රකින්නා වෙත. හොඳම පන්දු රකින්නා වෙත. බලන්න ප්‍රියන්ත කවුද කියලා හොඳම පන්දු රකින්නා. අපි බලමු. බලලා අපි බලමු හොඳම පන්දු රකින්න. කවුද හොඳම පන්දු රකින්නා? කවුද? කළුතර තිස්ස ජාතික පාසලේද කළුතර විද්‍යාලීය ජාතික පාසලේද? ඔන්න කියනවා තනුෂ්ක ඔබටයි ආරාධනය. තනුෂ්ක නානායක්කාර කළුතර තිස්ස ජාතික පාසලෙන් බිහි වෙන්නේ. හරි අපි ඊළඟට බලන්න සූදානම් වෙන්නේ හොඳම පන්දු යවන්න කවුද කියලා. හොඳම පන්දු යවන්න මං කියන්න ඕනේ නැද්ද? මලිදු ඔබට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා. ප්‍රධානය සඳහා ආරාධනය ජීවන් චාමිකර මහතා. කොළඹ වෛද්‍ය පීඨයේ මහාචාර්ය දිනුසා තඹවිට මහත්මිය අපි ඉදිරියට ආරාධනා කරනවා. හොඳම පන්දුවට පහර දෙන්න. දැන් දෙකක් ගියේ කළුතර තිස්ස ජාතික පාසලට නේද? ඊළඟ එක කාටද? හරි බලමු. යුතික සිල්වා කළුතර ජාතික පාසල. කළුතර විද්‍යාලීය ජාතික පාසල. බොහොම ස්තුතියි අපිට එකතු වීම වෙනුවෙන් රැඳිලා ඉන්න. අපි ඊළඟට අපි සූදානම් වෙන්නේ සම්පත් කුමාරගේ මහතාට අපි ආරාධනා කරන ඉදිරියට එකතු වෙන්න කියලා. ඩීජේ ලංකා පුද්ගලික සමාගමේ ජ්‍යෙෂ්ඨ සාමාන්‍ය අධිකාරී නියම සහ ඉංජිනේරු ප්‍රධානී. දැන් ඉතින් සම්මානයයි සහතිකේ තියෙනවා. තරගයේ වීරයා කවුද? කවුද? හරි බලමු. යුතුක සිල්වා ඔබයි ජයග්‍රහණය අද තරගයේ වීරයා හැටියට. හරි කළුතර විද්‍යාලය කියලා කියන්නේ අපේ සහෝදර පාසලක්. ඒ නිසා යුතික නේද? නම මොකද්ද? යුතික මොකද හිතන්නේ මේ වෙලාවේ? සතුටුයි. ඔයා මේ වීරයා වෙන්න බලාපොරොත්තුවක් තිබුණාද? ඔව් අනිවාර්යෙන්ම තිබ්බා. හරි එහෙනම් අපි හොඳ අත්ප්‍රසන්නාදයක් ඔක්කොම එකතු වෙලා තරගයේ වීරයාට ලබා දෙමු. බොහොම ස්තුතියි ඔබ සියලුම දෙනාට අපිත් එක්ක එකතු වීම වෙනුවෙන්. අපි ඊළඟට ආරාධනා කරනවා කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය සංගමයේ සමලේකම්වරයෙක් හැටියට ඔවුන් විශාල කාර්යභාරයක් ඉටු කළ කළුතර තිස්ස ජාතික පාසල වෙනුවෙන් විතරක් නෙමෙයි කළුතර විද්‍යාලීය ජාතික පාසල වෙනුවෙන් සහෝදර බැම්මෙන් එකට බැඳුණු චමිල් විජේවර්ධන මහතා කළුතර තිස්ස ජාතික පාසලේ සමලේකම්වරයා ආදි ශිෂ්‍ය සංගමයේ වෙනුවෙන් වේදිකාවට එකතු වෙන්න කියලා අපි ආරාධනා කරනවා. ඒකම ආරාධනය සුමත්
බුද්ධික සමලේකම්වරයා කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍ය සංගමයේ සුනිත් බුද්ධික ඔබට ගෞරවයෙන් ආරාධනා කරන විශාල මෙහෙවරක් කළා. පුරා දින ගණනාවක් තිස්සේ වේසමාංශයේදී විශාල සේවයක් කළ පිරිසක්. ආරාධනය කළුතර විද්‍යාලය ජාතික පාසලේ සභාපතිවරයා වූ විශාල කැපවීමක් කළා වසන්ත ආර්ය වික්‍රම. අපි ගෞරවයෙන් ආරාධනා කරන වසන්ත ආර්ය වික්‍රම ඔබට මෙලකට අපි ආරාධනා කරනවා මේ කටයුත්තට දිරිදෙන නායකත්වයේ දෙන විදුහල්පතිවරුන් දෙපළ හැටියට කළුතර තිස්ස මධ්‍ය ජාතික පාසලේ විදුහල්පති මලින්ද ජයතුංග මහතාට අපි ආරාධනා කරනවා ඉතාමත් ගෞරවයෙන්. මලින්ද ජයතුංග මහතා එකතු වෙන මොහොත කළුතර විද්‍යාලයේ ජාතික පාසලේ විදුහල්පති හර්ෂණ පීරිස් මහතාටයි මේ ආරාධනය. ජය සංකේත ප්‍රදානය සඳහාද ප්‍රධාන ආරාධිතයා හැටියට සම්ප්‍රාප්ත වුණේ කළුතර තිස්ස ජාතික පාසලට අභිමානයක් ආඩම්බරයක් කිරුණක් හැටියට ඔහු අපිත් එක්ක එකතු වුණා. ඔහු පිළිබඳව අපි ආරාධනා කරන්න සූදානම් වන්නේ ප්‍රධාන ආරාධිතයා හැටියට සම්ප්‍රාප්ත වුණු නාවික හමුදාවට නායකත්වයක් දෙන්නට ඒ නායකත්වය කළුතර තිස්ස ජාතික පාසලේ ආදි ශිෂ්‍යයෙක් හැටියට කීර්තිමත් ආදි ශිෂ්‍යයෙක් හැටියට එකතු කරන්නට හැකියාව ලැබුණා. අපි ආරාධනා කරනවා නාවික කුමදෝරු HNS පෙරේරා මහතාට RWP USP PSC MSc DS management ඒ වගේම BSc ඒ වගේම IS mechanical engineering ඒ සියලු තත්ත්වයන් වෙත ළඟා වුණු නිලධාරියෙක්. වන්නික්ස් ආයතනයේ සභාපතිවරයාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා අනිල් සිල්වා මහතාට. ඉතාමත්ම ගෞරවයෙන් අපිත් එක්ක එකතු වෙන හැටියට මේ මොහොතේ. මොකද ඉතාම විශාල ශක්තියක් වුණා. අපි ඔහුව වැඩි වෙලාවක් රඳවා තබන්න බැරි නිසා අවසානයේ අධීරයේදී මොකද එතුමා විශාල ශක්තියක් පාසලට ඒ පාසල වෙනුවෙන් එකතු කරන මොහොත. නිෂන් සිල්වා මහතා හිටපු පුහුණු කරුවෙක් හැටියට අපිත් එක්ක අත්වල බැඳගත්තා. අපි ගෞරවයෙන් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන හැටියට. ඉතාමත්ම ගෞරවයෙන් යුතු ඉතාමත් කීර්තිමත් ආදි ශිෂ්‍යෝ කළුතර තිස්ස ජාතික පාසලේ. අපි සූදානම් වන්නේ අද ශූරතාවයේ කවුරු තිමි කරගන්නේ නැහැ. අද සමශූරතාවයකට තමයි හිමිකම් කියන්නේ. පළමු ඉනිම පමණයි කළුතර විද්‍යාලය ජාතික පාසල ජයග්‍රහණය කරන්නේ. ඒ නිසා සමශූරයන් හැටියටයි කළුතර තිස්ස ජාතික පාසලේ නායකත්වයට ඒ වගේම කළුතර විද්‍යාලීය ජාතික පාසලේ නායකත්වයට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරන මොහොත සමශූරතාවයේ හැටියට මේ කුසලානය හිමි කරගන්නා හැටියට අපි දෙන්නට ආරාධනා කරන නායකයන් දෙපළටම ආරාධනා කරන ඉතාමත්ම ගෞරවයෙන්. කළුතර තිස්ස ශරීම් ධනංජය ඒ වගේම දිනුක තිසර නායකයන් දෙපළ අපිත් එක්ක එකතු වෙන මොහොත. හරි මොහොතක්